ටම ඉතිං අද දවසේ මේ ශේෂන් එක පටන් ගන්න කලින් මං කැමති පොඩි එකඟතාවයන් ටිකකට එන්න මොකද අද දවසේ මොකද එදා මට තේරුණා ඉවර වුණාට මේ ඒක හරියටම අල්ලගන්න බැරි වුණා කියලා හිතුණා මට හිතුණා ඒක ඉවර වෙනකොට මොකද ආපු ප්‍රශ්නත් එක්ක අහපු ප්‍රශ්නත් එක්ක මට තේරුණා ඒක හරියට අල්ලගන්න බැරි වුණා කියලා. ඒ නිසා ඒකේ පොඩි සාරාංශයක් අද අපි කතා කරනවා. ඒක හරි සංකීර්ණයි. ඒක මේ මට නෙවෙයි සාමාන්‍යයෙන් ඒව හොයාගත්ත ප්‍රොෆෙසර්ස්ලටත් ඒක පැහැදිලි කරන්න අපහසු දෙයක්. නමුත් අද මං ඒක කොහොම ගැඹුරටම යන්න අවශ්‍ය නැහැ. නමුත් අපි මේ law of attraction කොහොමද වැඩ කරන්නේ? ඒ වගේම අපේ ජීවිතය තුලින් වෙනස් කරගන්නේ කොහොමද? ඇත්තටම විශ්වාසය තුල මේ තියෙන quantum field එකට බලපෑමක් වෙනවද? මෙන්න මේ ටික දැනගන්න අර විද්‍යාත්මක පැත්ත හරියටම සනාථ කරගෙන ඉන්න ඕනේ. නැත්තම් මතයක් විදිහට තමයි අපේ මනසේ ඩිපොසිට් වෙන්නේ ගිහිල්ලා ඔක. ඒක නිසා ඔක හරියට දැනගන්න ඕනේ. මොකද ඇත්තටම කියනවා නම් මම ඔය මේ ඇත්තටම ගිය සැරේ මම සෙෂන් වලත් මම මෙච්චරට ගැඹුරට ගියේ නැහැ. මේ කරා ගිය සැරේත්. නමුත් මෙච්චර ගැඹුරට ආවේ නැහැ. නමුත් මම මේ සැරේ හිතුවා මේ ගැඹුර දෙන්න ඕනේ. මොකද ලංකාවේ YouTube නාලිකාවකවත් මේක කතා කරලා නැහැ. ඔබ ටිකමට ගිහිල්ලා quantum physics ගැන තියෙන YouTube නාලිකාවල ගිහිල්ලා බලන්න ලංකාවේ ඒ කියන්නේ ඉන්නවා ආචාර්යවරු මේ PhD ගත්ත quantum physics කතා කරන ඒ කිසිම කෙනෙක් මේක ගැන කතා කරලා නැහැ. හැබැයි ඔබට මෙන්න මේ ඇත්තට ගන්න පුළුවන් නම් ඔය ප්‍රශ්න ඔක්කොටම උත්තර තියෙනවා. විශ්වාසය කියන එක ගොඩනගා ගන්න පුළුවන්. නැත්තම් අපි හැමදාම ගන්න දේවල් ඒක හොඳයි ඉතින් කියලා අර මතයක් විදිහටනේ අපි ගන්නෙ. එතකොට මතයක් විදිහට ගන්නකොට මේ ඒක ටික දවසකින් අර මනසෙන් වියකිලා යනවා. හැබැයි හරියටම විශ්වාසවන්ත වෙන විදිහේ රිසෝසස් එකක් අපිට හම්බෙනවා නම් කියන්නේ ඒකේ හරියටම ප්‍රූෆ් තියෙනවා නම් මං හිතනවා එකෙන් අපිට ප්‍රයෝජනෙ ගන්න පුළුවන් කියන එක. ඉතින් ඒක නිසා මම කැමති පොඩි එකඟතාවයන් ටිකකට එන්න ඔබට මේක අහගෙන යනකොට ප්‍රශ්නයක් එනවා නම් ප්‍රශ්නේ ටයිප් කරලා chat එකට දාන්න එපා. මොකද එක තමයි පළවෙනි කාරණාව තමයි සාමාන්‍යයෙන් ඔබ chat එකේ විනාඩියක් ඔබ ටයිප් කරොත් ඔබ දන්නා විනාඩියකට වචන 162ත් 175ත් අතර කතා කරනවා. එතකොට ඔබට විනාඩියක් මිස් වෙනවා කියන්නේ ඇත්තටම මිස් වෙන්නේ වචන 162ක් 175ක් නෙවෙයි. සාමාන්‍යයෙන් අපි කතා කරද්දී මේ වගේ සෙෂන් එකකදී අපි ගන්නේ සාරාංශයනේ. උපරිම සාරය එළියට ගන්න. කියන්නේ මම සම්පූර්ණ වපසරියක් ස්ටඩි කරලා ඒකේ දෙන්න ඕනේ උපරිම සාරාංශය දෙන්නේ. එතකොට මේ විනාඩියක් මිස් වෙනවා කියන්නේ ඔබට ලොකු කාරණාවක් මිස් වෙන්න පුළුවන්. ඒ නිසා chat එකට දාන්න එපා. හැබැයි කිසිම ප්‍රශ්නයක් නැහැ. ප්‍රශ්න අහන්න ඔබ ප්‍රශ්න අහන තරමටම තමයි ඔබ සහ අනිත් අය මේකත් එක්ක එන්ගේජ් වෙලා ඉගෙන ගන්න. නැත්තම් අර ප්‍රශ්න අහන්න නැතුව කියන එක අර අපි ඒක වෙන්න ඇති මේක වෙන්න ඇති කියලා හිතාන යනවට වඩා මේ සෙෂන් එකේ අනිවාර්යයෙන්ම ප්‍රශ්න අහන්න කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔබ මේ අද කතා කරන ටික හරියටම අල්ලගත්තොත් මෙහෙමයි අපි සෙෂන් තව තියෙනවා 8ක් තියෙනවා. නමුත් ඒ 8ටම අවශ්‍ය ප්‍රතිඵලය ඔබට ගන්න පුළුවන්. ඒ කතා කරන දේවල් වලත් විශ්වාසය ගොඩනැගෙන්නේ මෙන්න මේ සයන්ස් එක ඔබ හරියට අවබෝධ කරගත්තොත්. ඒ නිසා අද අපි ඒක හරියටම අවබෝධ කරගෙන law of attraction වලට යමු. නැත්නම් නිකන් ආයෙ ඔච්චර කාලයක් law of attraction අපි ඇහුවානේ. අන්න ඒ වගේ සෙෂන් එකක් විතරක් වෙනවා මේකත්. මොකද අර විද්‍යාව අවබෝධ කරගන්න නැතුව එතෙන්න ගියොත්. ඒ නිසා ප්‍රශ්නයක් තියෙනවා නම් raise hand කරන්න. මම මේ වෙලාවට ඒකට මට තේරෙන දැන් මම සමහරක් වෙලාවට දෙයක් කියා හිටියනම් අතරමැද නතර කරන්න බෑනේ. ඒක එනවනේ නතර කරන්න ඕනි තැන ආවට පස්සේ මම මයික් එක අන්මියුට් කරලා කතා කරන්න කියලා කියන්න. එතකොට ඔබ අහන ප්‍රශ්නේ ඔබ විතරක් නෙවෙයි අනිත් අයත් මේක ගැඹුරට අවබෝධ කරගන්න අනිත් අයටත් උදව්වක් වෙනවා. ඒ නිසා ප්‍රශ්න අහන්න. මේ අද කතා කරන සබ්ජෙක්ට් එකේ මම 100% පොරොන්දු වෙන්නේ නැහැ. මට 100% උත්තර දෙන්න පුළුවන් වෙන්නත් පුළුවන් බැරි වෙන්නත් පුළුවන්. මොකද මේ අපි කතා කරන්නේ ගැඹුරක් නිසා. නමුත් උත්සාහ කරනවා උපරිම ඔබ අහන ප්‍රශ්නයට උත්තර දෙන්න. මම කතා කරන සීමාවේ ඉඳලා මට උත්තර දෙන්න පුළුවන්. ඉතින් මම කැමැති දැනගන්න මෙතන අපි ඉන්න දරුවෝ මේ ගිය සතියේ අපි මේ කතා කරපු දේ ගැන කවුද self study කරේ? raise hand කරන්න. මම මොනවා කියලා කියනවද දන්නෙත් නෑනේ. ඒක හොයලා බලන්න ඕනේනේ. කවුද self study කරේ මෙතන? මේ ගිය සතියේ කතා කරා. very good. Subhashini good. Shamika only 2. අමිතා අධිකාරී
good. මොකද මේ අපි කතා කරන දේවල් අපිට හම්බෙන්නේ ඇත්තටම දවසට පැය දෙකමාරයිනේ. හැබැයි මේ පැය දෙකමාරක සමහරක් වෙලාවට මම ඔබත් එක්ක බෙදාගන්නේ අවුරුදු 8ක් ස්ටඩි කරපු ඒවා. එතකොට ඉන්නේ උපරිම සාරාංශය විතරයි. මේක ඔබට වැඩිපුර ඉගෙන ගන්න නම් අනිවාර්යයෙන්ම ඔබ සෙල්ෆ් ස්ටඩි කරන්න ඕනේ. ෂෝක් එක්කෙනෙක් දාලා තියෙනවා මේ ඉන්ටර්ස්ටෙලර් එක බැලුවා කියලා. ඉන්ටර්ස්ටෙලර් බලන්න. ඒතර ඔය ටයිම් ඩයිලේෂන් එකේ එහෙම ඔබට ඇත්තට මේ කාල විස්තරණය කියන එකේ එහෙම ඒකේ ලස්සනට ඒක හරියට ඔක එක සැරයක් දෙසර දෙවෙනි සැරේ එහෙම බලද්දි හොඳටම තේරෙනවා. එතකොට මේ කතා කරන ගැඹුරට අධ්‍යයනය කරන්න. ඉන්ෆෝමේෂන් විදිහට නෙවෙයි. දැන් ඔබට තේරෙනවා නම් මෙන්න මේ පොයින්ට් එකෙන් මගේ ලයිෆ් එක චේන්ජ් කරගන්න පුළුවන්. අන්න ඒ පොයින්ට් එක හොයන්න නැතුව නිකන් අර තොරතුරු ටිකක් ඔළුවේ ගොඩ ගහගත්තා කියලා තව ගමන යන්න අමාරු වෙනවා මිසක් අපේ ගමන ලේසි පහසු වෙන්නේ නැහැ. එහෙමනම් අනිවාර්යයෙන්ම මේ කියන දේවල් ගැඹුරට අධ්‍යයනය කරන්න. හැබැයි අධ්‍යයනය කරද්දී ඒක බලන්න Tamanට කොච්චර ප්‍රයෝජනවත්ද කියලා. නැත්තම් කාලේ නාස්ති වීමක් වෙන්නේ. ඒ වගේම ඉල්ලීමක් කරනවා මේ රෙකෝඩින් එක ගත්තට කමක් නැහැ. හැබැයි පුළුවන් තරම් සජීවී මේ ප්‍රෝග්‍රෑම් වලට සම්බන්ධ වෙන්න. මොකද මම උපරිම මහන්සි වෙලා උපරිම දෙයක් කරන්න උත්සාහ කරනවා. ඉතින් ඔබ එන්නේ නැති වුණොත් මට ඒක කරන්න අපහසුයි. මොකද ඔබ රෙකෝඩින් එක අහනවට වඩා ලයිව් සම්බන්ධ වෙන එකේ ලොකු බලපෑමක් තියෙනවා. ඒක අපි collective consciousness කියන එකේදී ඔබට තේරෙයි ඇයි මේ ලයිව් වෙන්න කියලා කියන්නේ. ඔබ ලයිව් ආවට පස්සේ අර කියන එක අහන්න එක කමක් නැහැ. හැබැයි පුළුවන් තරම් අපි සති පොඩි ප්‍රමාණයක් මේ දාගෙන තියෙන මේ සති ප්‍රමාණය පුළුවන් තරම් උත්සාහ කරන්න මේ එකක්වත් මග නොහැර සම්බන්ධ වෙන්න. ඉතින් හරි මම හිතනවා ටික දෙනෙක් හරි ගිය සතියේ මේ ටික ස්ටඩි කරා කියලා ඉවර වෙලා මට මම මේ මෙතෙන්ට යන්න කලින් මම කැමති එක්කෙනෙක්ට හෝ දෙන්නෙක්ට චුට්ටක් කතා කරන්න අවස්ථාව දෙන්න අපි සාරාංශයේ පොයින්ට් එකට කතා කරමු. ගිය සැරේ ක්වොන්ටම් ෆිසික්ස් කියලා ඔබේ ජීවිතේට මොකද්ද ගත්තේ? මොකද්ද ගත්තේ? පොයින්ට් එක. අපි ගන්න දෙන් අපි නිකම්ම දැනුමක් ආවා මේක මෙහෙමයි කියලා වැඩක් නෑනේ. එහෙම වෙන ඒවා නෙවෙයි මේ ඇත්තටම දෙන්නේ. ඒ කියන්නේ ලයිෆ් එක චේන්ජ් කරගන්න. ඒ කියන්නේ ලයිෆ් එක චේන්ජ් කරගන්න කියලා කියන්නේ ඇත්තටම කියනවනේ හිතන විදිය වෙනස් කරගන්න. ඒකට බලපෑමක් කරන්නයි හදන්නේ. එහෙම පොයින්ට් එකක් කතා කරන්න කෙනෙක් ඉන්නවද? හරි. එහෙමනම් අදින් පස්සේ මම හිතනවා කතා කරයි කියලා ගිය සතියේ මට තේරුණා පොඩ්ඩක් එක කොම්ප්ලිකේටඩ් අර එකපාරම කිව්වට ඔබට මේක අවබෝධ කරගන්න බැරි වුණාදෝ කියන මේකකට ආවා. ඒ නිසා මම ඒක හරියට විස්තරත් එක කතා කරන්න අද අපි පළවෙනි විනාඩි 40 ඒක කතා කරලා ඊළඟට ඊට පස්සේ අපිට පැය එකමාරක් විතර ඉතුරු වෙනවනේ. මේක අපි ඊළඟ මේකට යමු. හරි. මෙතනදී මම ඔබට මේ වීඩියෝ එක දානවා. මේ වීඩියෝ එක දදා සම්පූර්ණම වීඩියෝ එක මම ප්ලේ කරන්නේ නැහැ. මේකේ අවශ්‍ය කී පොයින්ට් එකක් තියෙනවා මට ඔබත් එක්ක ෂෙයා කරගන්න. මම මේ කී පොයින්ට් එක දාලා මම ආයේ ඒක සිංහලෙන් ඒකේ සාරාංශය ඔබත් එක්ක බෙදා ගන්නවා. මොකද මේක මම කියනවට වඩා ඔබ මේක අහන එක හොඳයි. පැහැදිලිද? හරි. Tonight, I'd like to tell you about one of the big questions in science. It's a question that goes back at least 2,500 years to the ancient Greeks. And it's a question that has been discussed in this room many, many times over the past 200 years. But it's an important question, and I think it's important that we revisit it. And the question is simply this. It's, what are we made of? What are the fundamental building blocks of nature that you and me and everything else in the universe are constructed from? That's the story I'd like to tell you. So what I'd like to do is මම හිතන්නේ තේරෙනවා ඇති මම ඉංග්‍රීසි ආයි සිංහලෙන් කියලා දෙනව නෙවෙයි. නමුත් සමහරක් වෙලාවට ඉස්සරහට ටෙක්නිකල් වර්ඩ්ස් එනවා එකපාරම ඔබට ග්‍රැබ් කරගන්න බැරි වෙයි කියලා උපකල්පනය කරලා මම ඒකේ සාරාංශය කියනවා. මේ අද මේකෙදි කතා කරන්නේ දැන් අපි හැදිලා තියෙන දැන් අපි කියනවානේ මනසෙන් සිතුවිල්ලෙන් මේ සම්පූර්ණ විශ්වයට බලපෑමක් කරන්න පුළුවන් අපේ ජීවිතේ වෙනස් කරගන්න පුළුවන් කියලා කියනවනේ. එහෙමනම් මේ අංක එක වැදගත් මේ ලෝකේ හැදිලා තියෙන්නේ මොකකින්ද කියන එක. දැන් ගිය සැරේ මට තේරුණා ඒක ගත්තේ පොඩක් මේ misunderstand එකකින් ගියේ. කියන්නේ එහෙනම් එහෙම මුකුත් නැද්ද? එහෙමනම් අපිට පේන් එක දැනෙන්නේ කොහොමද? ඒ කියන්නේ ඒක වැරදි පැත්තකට ගත්ත එක. ඒක නෙවෙයි මම කියන්න උත්සාහ කරේ. පැහැදිලිද? ඒ කියන්නේ අපි හැදිලා තියෙන අංශුව කියලා අපි හිතන එක මොකකින්ද හැදිලා තියෙන්නේ. එතකොට ඒකට අපිට බලපෑමක් කරන්න පුළුවන්ද? ඉතින් මේක අද අපි පුළුවන් තරම් මේක
මේක කතා කරගෙන යද්දි ප්‍රශ්නයක් තියෙනවා නම් කිසිම ප්‍රශ්නයක් නැහැ රේස් හෑන්ඩ් කරන්න. මම ඔබත් එක බෙදා ගන්න ලෑස්ති. ඒ කියන්නේ මට මේ සෙෂන් එක ඉවර කරගන්න බැරි වුණොත් මම එක්ස්ට්‍රා දවසක් දාලා හරි කරනවා. මොකද මම කරන්න හිතපු ටික මම කරලා තමයි පස්සේ බලන්නේ. මොකද හේතුව අර බාගෙට කරලා තේරුමක් නැහැ. එක තැනකදී තේරෙන්නේ නැත්නම් අපිට දවසක් වැඩිපුර හරි අරගෙන ඒක ගැන කතා කරන්න වෙනවා. මොකද මේක සාමාන්‍යයෙන් මේ කේම්බ්‍රිජ් යුනිවර්සිටි එකේ කතා කරන මේක ගොඩාක් මේ කියන්නේ ඇත්තටම කියනවා නම් මේක ගැන මේ සබ්ජෙක්ට් එක ගැන ගොඩාක් ඩීප්ලි ඉන්න කෙනෙක්ට කතා කරන දෙයක්. නමුත් මේක මේ බලන්න ඔබට මේ ඔඩියන්ස් එකේ පොඩි අවුරුදු 8 10 ළමයිනුත් ඉන්නවා. ඒ කියන්නේ ඒ කාලේ ඉඳලා ඒ ළමයිව හරි විදියට හරි තැනට මේව කරන. දැන් අපේ ඒ ලෙවල් වලත් අද කතා කරන්නේ තාම මේ ඉලෙක්ට්‍රෝන, ප්‍රෝටෝන, නියුට්‍රෝන ගැනනේ අදටත් අපි කතා කරන්නේ. ඉතින් එහෙම තැනක තමයි අපි ඉන්නේ. ඉතින් එතකොට ලෝකේ අපි ඇත්ත දන්නේ නැතුව කොහොමද මේ මනසින් ලෝකෙ වෙනස් කරන්න හදන්නේ? මොකද අපි එතකොට හිත යටින් අපිටම හිතෙනවා කොහොමද ඉතින් මේක මෙහෙම වෙන්නේ? දැන් මෙතන දෙයක් තියෙනවා. හිත කියන්නේ අපිට පේන්නේ නැහැ. එනර්ජි එක ඇත්තටම ඉතින් පේන්නේ නැහැ. ඔය කිව්වට වෙනසක් වෙනවද? ඔන්න ඔහම මේ ඩවුට්ස් ගොඩක් එනවා. හරි මෙතනදී කතා කරන්නේ ඒ කියන්නේ මේ ලෝකේ හැදිලා තියෙන මූලිකම ෆන්ඩමෙන්ටල් බිල්ඩින් බ්ලොක්ස් මොනවද කියලා තමයි කතා කරන්න හදන්නේ. මම මේකේ key points ටික විතරයි ඔබට is try and give you an overview of our current understanding. I'd also like to try and give you an overview of where we hope to go in the future, of what progress we can hope to make in the next few years and few decades. And we're going to cover quite a lot of ground in this talk. I should warn you now, not least because I'm going to discuss every single thing in the universe, quite literally. We're going to talk, amongst other things, about what's happening at the world's most powerful particle collider. This is a machine that's called the Large Hadron Collider, or the LHC for short. It'll come up a lot in this talk. And it's a machine which is based underground in a place called CERN, which is just outside Geneva. We'll also talk about experiments in the last few years that look backwards in time towards the Big Bang. Progress in 2,500 years, and there's just better places to kick off a science talk. So the first modern picture that we had of what the universe is made of everything we're made of, is this. So I hope this is familiar to most people here. This is the periodic table of elements. Okay, it's one of the most iconic images in all of science. ඒ කියන්නේ මුලින්ම හිතුවේ ඇත්තටම අපි ඉස්කෝලේ යන කාලෙත් අපිට ඉගැන්වුවේ මේ පීරියොඩික් ටේබල් එක ගැන මේ ආවර්තිතා වගුවනේ. ඒ කියන්නේ අපිව හැදලා තියෙන මේ මූලද්‍රව්‍ය 120කින් කියලා තමයි මුලින් කතා කරේ. එතකොට මෙයා මෙතනදී මේ ප්‍රොෆෙසර් එක ගැන එතනදී කතා කරනවා. මම මේක ස්කිප් කර මම කී පොයින්ට් වලට යනවා. මොකද අපිට ටයිම් එක මේකට ලොකුවට මේව කරන්න බැරි නිසා. What we have here are 120-ish different elements. I should point out, I stopped doing chemistry in school. Because if you're a chemist, this is basically as good as it gets. And, if we're honest, it's kind of a mess, right? Everything in the universe is classified into things on the left that go bang if you put them in water, through to things on the right, which really, if we're honest, don't do very much at all. You kind of organize everything into this stupid shape. So there's it looks a little bit like Australia. There's a big dip in the top, and then there's these two strips of elements that you have to put along the bottom because there's no room for them in the middle where they belong. I don't know about you. If I was asked to come up with a fundamental classification of everything in the universe, this isn't what I would have gone for. Are there any chemists in the audience? I'm sorry for you. Okay, but I'm not alone in this. Discovery. ඊට පස්සේ J.J. Thomson ඒක එහෙම නෙවෙයි කියලා හොයාගන්නවා. හරි මම මේ සාරාංශය අරගෙන ඉස්සරහට යන්නේ ස්කිප් කර. ඊට පස්සේ හොයාගන්නවා මේ ඉලෙක්ට්‍රෝන සහ ඉලෙක්ට්‍රෝන තියෙනවා. ඉලෙක්ට්‍රෝන මේ වෙනම ආය කඩන්න බෑ. හැබැයි ප්‍රෝටෝන නියුට්‍රෝන ආය වෙන් කරලා ගන්න පුළුවන් quarks වලින්. His successor in Cambridge, a man called Ernest Rutherford, had figured out exactly what these atoms are made of. And this is the picture that Rutherford came up with. So we now know that each of these elements consists. මට සමා වෙන්න මේ වීඩියෝ එක ඔයාලට පේන්නේ නැද්ද? පේනවා. පේනවා.
Okay. Of a nucleus, which is tiny. The metaphor that Rutherford himself used was it's like a fly in the center of the cathedral. And then orbiting this nucleus in, I should add, fairly blurry orbits are the electrons, which sort of fill out very sparsely the rest of the space. So that's our picture of these atoms. Subsequent මේ මගේ ෆොටෝ එක විතරයි පේනවා කියලා කියන්නේ මං හිතන්නේ මේ ඒක හදාගන්න ඕනේ මේ ඔයාම තමයි මං හිතන්නේ. කවුද ඒ ප්‍රශ්නේ මට දාලා තියෙන්නේ? ක්‍රිෂාන්ති ඔයා පොඩ්ඩක් පුතේ බලන්න මේ ඔය එහෙට මෙහෙට යවලා මොකද දන්නද මේ වීඩියෝ එක අනිත් අයට පේනව නේද? පේනවා. ඔව් මං හිතන්නේ මේ ඔයා කෙනේ ඔක්කොටම පේනවා පුතේ ඔයා පොඩ්ඩක් එහාට මෙහාට කරලා බලන්න මේ වීඩියෝ එක අනිත් අයට පේනවා. වීඩියෝ එක ඔබ දකින්න ඕනේ මේ. Consequently, we learned that the nucleus is not itself පස්සේ අපි මේකේ particles with slightly different rearrangements repeated over and over and over again. Okay, it's an amazing lesson to draw about how the world is put together. So that's what we have. We have an electron and two quarks. And these aren't the fundamental building blocks that the Greeks had thought about, and they're certainly not the fundamental building blocks that the Victorians had thought about. But, the spirit of the issue really hasn't changed. The spirit is exactly what Democritus said 2,500 years ago. It's that there are like Lego bricks from which everything in the world is constructed. These Lego bricks are particles, and the particles are the electron and two quarks. It's a very nice picture. It's a very comforting picture. It's the picture we teach kids at school. It's the picture we even teach our students in undergraduate university. And there's a problem with it. The problem is it's a lie. It's a white lie. It's a white lie that we tell our children because, we don't want to expose them to the difficult and horrible truth too early on. It makes it easier to learn if you believe that these particles are the fundamental building blocks of the universe. But it's simply not true. The best theories that we have of physics do not have underlying them the quark particle and the two quark particle, and the electron particle and the two quark particles. In fact, the very best theories we have of physics don't rely on particles at all. The best theories we have tell us that the fundamental building blocks of nature are not particles, but something much more nebulous and abstract. The fundamental building blocks of nature are fluid-like substances which are spread throughout the entire universe and ripple in strange and interesting ways. Okay? That's the fundamental reality in which we live. These fluid-like substances we have a name for. We call them fields. So this is a picture of a field. This isn't the kind of field that physicists have in mind. This is what you think a field is if you're a farmer or if you're a normal person. මම හිතන්නේ ඒ ටික තේරෙන්නේ නැති කතා කරපු ටික මුලින් ඒ කියන්නේ අපි දැන් අදටත් ඉගෙන ගන්නේ අපිව හැදිලා තියෙන්නේ මේ ලෝකේ හැදිලා තියෙන ඉලෙක්ට්‍රෝන quarks වලින් කියලානේ. හැබැයි ඒකේ කියනවා ඇත්තට මේක බොරුවක්. ඒක එහෙම නෙවෙයි. ඉලෙක්ට්‍රෝන සහ quarks නෙවෙයි මේ ලෝකේ හැදිලා තියෙන fundamental building blocks ඒවා නෙවෙයි. එතකොට ඒක හැදිලා තියෙන්නේ මොනවා වලින්ද? ෆීල්ඩ් එකෙන් කියලා. ෆීල්ඩ් එකෙන් කියලා එයායි ෆොටෝ එක දාන්නේ ෆීල්ඩ් එක ක්ෂේත්‍රය කිව්ව ගමන් අපේට මොකද්ද මතක් වෙන්නේ? ඇත්තටම පැඩි ෆීල්ඩ් එක නෙවෙයි කුඹුර වගේ එකක් නේ මතක් වෙන්නේ. එහෙම නැත්නම් ක්ෂේත්‍රය කිව්වම කට්ටියට මතක් වෙනවා මේක මාකටිං ක්ෂේත්‍රය මේ එහෙමනේ. හැබැයි ෆීල්ඩ් කියන්නේ දැන් ෆිසික්ස් ඉගෙන ගන්න කෙනෙක් දන්නවා භෞතිකවාදියෙක් දන්නවා. ඒ කියන්නේ භෞතික විද්‍යාව හදාරන කෙනෙක් දන්නවා. ෆීල්ඩ් කියන්නේ ඔය අපි හිතන ෆීල්ඩ් එක නෙවෙයි. එහෙනම් ෆීල්ඩ් එකක් කියන්නේ මොකක්ද? මෙන්න මෙතන තමයි ඔබ හරියට අල්ල ගන්න ඕනි තැන. If you're a physicist, you have a very different picture in your mind when you think about fields.
And I'll tell you the general definition of a field, and then we'll go through some examples so that you get familiar with this. The physicist definition of a field is the following. It's something that, as I said, is spread everywhere throughout the universe. It's something that takes a particular value at every point in space, and what's more, that value can change in time. Okay, so the picture to have in your mind is a fluid which ripples and sways throughout the universe. Now, it's not a new idea. It's not an idea that we've just come up with. It's an idea which dates back almost 200 years. And like so many other things in science, it's an idea which originated in this very room. Because, as I'm sure many of you are aware, this is the home of Michael Faraday. And Michael Faraday initiated this lecture series in 1825. ඒක තේරුණාද? ඒ කියන්නේ අපිව හැදිලා තියෙන්නේ ඇත්තටම ඔය පොඩිම අංශු වලින් නෙවෙයි. ඔය ඉලෙක්ට්‍රෝන quarks හැදිලා තියෙන්නේ මේ විශ්වයේ පුරාම පැතිරලා තියෙන ක්ෂේත්‍රයක්. ඔබ නිකමට හිතන්නකෝ දැන් මුහුදේ තියෙන වතුර ටික. මුහුදේ තියෙන වතුර ටික. සම්පූර්ණ මේකේ රැලි තියෙනවා. දැන් මේ වගේ නිකන් දැන් ඔබ මම ලේසි විදියක් කියන්නම්කෝ ඔබට. මේක තේරුම් ගන්න. දැන් ඔබ රෙද්දක් දැන් අඳුමක් ඇඳගෙන ඇතිනේ නැත්නම් ළඟ තියෙන රෙද්දක් චුට්ටක් ළඟට ගන්නකො මේක තේරුම් ගන්න. මේ රෙද්දේ මොකක් හරි ඔය රෙදි කැල්ලක් අරගෙන ඔය රෙද්ද සම්පූර්ණ විශ්වය පුරා පැතිරලා තියෙන ක්ෂේත්‍රය නම් කියන්නේ ඉලෙක්ට්‍රෝන කියලා කියන්නේ මේ ඉලෙක්ට්‍රෝන ෆීල්ඩ් එකක් තියෙන්නේ මේ වෙම් වෙච්ච ඉලෙක්ට්‍රෝන නෙවෙයි මෙන්න මේ වගේ ෆීල්ඩ් එකක් තියෙනවා හැබැයි ඕක චුට්ටක් හිතන්න ඔය රෙදි කැල්ලෙන් චුට්ටක් උඩට උස්සලා අපි ගාන්ටස් එකක් දැම්මහම පොඩි එනවා නේද මේ ඒ කියන්නේ ගැටිත්තක් වගේ එනවනේ ඔන්න ඕක තමයි අපිට පේන්නේ අර මේ අංශුවක් වගේ. හැබැයි අංශුව වගේ පේන්නත් හේතුවක් තියෙනවා. ඒක මේ ඉස්සරහදී කතා කරන දැන් අවුරුදු 200කට කලින් මේ concept එක ආවට යාළුවට prove කරගන්න බැරි වුණා. මොකද හේතුව ඒක එහෙම වෙන්නේ ඇයි කියලා අන්තිම අංශුව යාළුවට හොයාගන්න බැරි වෙච්ච නිසා. දැන් යාළුවා දැනගත්ත කලින් මෙහෙම දෙයක් තියෙනවා. නමුත් ලෝකෙට කියන්න බෑ. එතකොට අර ගැටිති වගේ එකම ශේෂ්ත්‍රයේ තියෙනවා උඩට ආවට පස්සේ ඒ ශක්ති බණ්ඩල් තියෙන ඒවා ටික වෙනම ඉලෙක්ට්‍රෝනයක් වගේ අපිට පේන හේතුව මොකක්ද කියලා යාළුවට කියාගන්න බැරි වුණා. ඒක හොයාගන්න ඊයේ පෙරේද. ඒ නිසා තමයි ඒක යාළුවා ඔප්පු කරන්නේ. ඉතින් මේ ශේෂ්ත්‍රය කියන එක පළවෙනියටම හොයාගන්නේ මයිකල් ෆැරඩේ. හරි. එතකොට එයා ඇත්තටම මේ බලන්න එයාගේ ෆොටෝ එක තියෙන්නේ ඔය මේ කේම්බ්‍රිජ් යුනිවර්සිටි එකේ ඔය රූම් එකේම තමයි එයා ඔය ලෙක්චර් එක කරන්නේ. ඒ කියන්නේ එයා පළවෙනියටම මේ ඉලෙක්ට්‍රෝමැග්නටික් ෆීල්ඩ් එක හොයාගෙන එතකොට ඒක මේ ලෝකේ තියෙන ක්ෂේත්‍රයක් කියලා විශ්වයේ තියෙන ක්ෂේත්‍රයක් කියලා එයා ඔප්පු කරලා පෙන්නනවා මේ විශ්වයේ තියෙන ක්ෂේත්‍රයක් කියලා. එතකොට ඒ වගේම ඉලෙක්ට්‍රෝමැග්නටික් දැන් අද ඇත්තටම අපි කෝල්ස් ගන්නෙ කොහොමද? අපි ගන්න කෝල් එක අනිත් අයට යන්නේ කොහොමද? මේ ලයිට් කියලා ඉන්නේ මොනවද? දැන් මේ ආලෝකය කියලා රැට අපි දැන් මේ ලයිට් එක දාලා ඇතිනේ ගෙදර. මොකද්ද මේ ලයිට් කියලා ඉන්නේ? මේ ඔක්කොම ඉලෙක්ට්‍රෝමැග්නටික් වේව්ස්. පැහැදිලිද? Deeply he gave over 100 of these Friday evening discourses, and the vast majority of these were on his own discoveries on the experiments he did on electricity and magnetism. So he did many things in electricity and magnetism over many decades, and in doing so, he built up an intuition for how electric and magnetic phenomena work. And the intuition is what we now call the electric and magnetic field. So what he envisaged was that threaded everywhere throughout space were these invisible objects called the electric and magnetic fields. Now, we learn this in school. Again, it's something that we sort of take for granted. ඉලෙක්ට්‍රෝමැග්නටික් ඉලෙක්ට්‍රික් ඇන්ඩ් මැග්නටික් ෆීල්ඩ් එක ඇත්තටම විශ්වයේ පුරා පැතිරලා තියෙන නිසා තමයි අපිට කෝල්ස් ගන්න පුළුවන් ඉන්නේ. ඔබ නිකමට හරි හිතලා තියෙනද නම්බර් එකක් ඩයල් කළාම කොහොමද මේ කෝල් එක යන්නේ කියලා. අපිට දුරකථන ඇමතුමක් එනවනේ. ඒ මොකද මේ ශේෂ්ත්‍ර නිසා තමයි මේ ශේෂ්ත්‍ර හරහාන් තමයි අපිට මේ කෝල් එක එන්නේ. ඒ වගේම මේ ලයිට් කියලා කියන්නේ ඉලෙක්ට්‍රෝමැග්නටික් වේව් එකක්. Because we learn it at an early age and we don't sort of appreciate just how big of a radical step this idea of Faraday's is. I want to stress it's one of the most revolutionary abstract ideas in the history of science, that these electric and magnetic fields exist. So let me you're supposed to do demonstrations in this, and I'm not just a theoretical physicist, I'm a very theoretical physicist. It's very hard for me to do any kind of experiment that's going to work, but I'm just going to show you.
ඒ කියන්නේ මෙයා කියන්නේ මෙයා සාමාන්‍යයෙන් මේ සිද්ධාන්ත කතා කරන කෙනෙක් නෙවෙයි හොඳටම සිද්ධාන්ත කතා කරන කෙනෙක්. ඒ කියන්නේ මතයක් ඉදිරිපත් කරන කෙනෙක් නෙවෙයි මේ ප්‍රොෆෙසර්. සම්පූර්ණයෙන්ම සිද්ධාන්ත වලින් ඔප්පු කරපු දේවල් විතරයි කතා කරන්නේ. මේ ප්‍රොෆෙසර් එකයි කියන්නේ මම නිකන් තියරිටිකල් මේ ෆිසිසිස්ට් කෙනෙක් නෙවෙයි. එයා ඒ පැත්තට උඩරිම ඒ කියන්නේ සම්පූර්ණම එයා ඒ පැත්තට සීරියස්ම ඒ සිද්ධාන්ත හොයලා ඒක එයා මේ සාධනය කරලා තමයි එයා ඉදිරිපත් කරන්නේ. Something that you've all seen. They're magnets. Okay, and we all played these games when we were kids or when we were in school. You take these magnets and you move them together, and as they get closer and closer, there's this force that you can sort of just feel building up, that pushes the pressure that pushes against these two magnets. And it doesn't matter how often you do it, and it doesn't matter how many degrees you have in physics. It's just a little bit magical. And you all know this. There's something just special about this weird feeling that you get between magnets. මම හිතනවා ඔබත් චූටි කාලේ මේක කරලා ඇති. කාන්දන් දෙකක් ගත්තාම ඒකේ එක පැත්තක් අර ඇලවෙනවා වගේම අනිත් පැත්ත විකර්ෂණය වෙනවනේ. හැබැයි ඔබට කවදාවත් අපි හිතලා නැහැනේ. හැබැයි මොකද හේතුව මේ චුම්බක ක්ෂේත්‍රය නිසා. ඒ චුම්බක ක්ෂේත්‍රය කියලා කියන්නේ විශ්වය පුරාම පැතිරලා තියෙන දෙයක්. එතකොට දැන් ඔබ නිකමට ඔබ බලලා තියෙනවද සාමාන්‍යයෙන් පණාවෙන් කොණ්ඩේ පීරලා මේ මොනවාද කොළ කෑල්ලකට අල්ලන්න ඇලවෙනවා නේ. ඒ වගේම ප්ලාස්ටික් පුටුවක ඉඳගත්තාම අපේ රෝම මේ එකට මෙහෙම ඍජු වෙනවනේ. ඇයි මේ ස්ථිතිය විද්‍යුත් ආකර්ෂණ නිසා. ස්ථිතිය විද්‍යුත් ආකර්ෂණ මේ ෆීල්ඩ් එක ලෝකේ මේ විශ්වයේ පුරාම පැතිරිලා තියෙන්නේ. එතකොට මෙන්න මේවා තමයි ක්ෂේත්‍ර කියන්නේ. ඔබට නිකමටවත් හිතන්න පුළුවන්ද? මෙන්න මේ වගේ ක්ෂේත්‍ර ටිකකින් විතරයි අපි හැදිලා තියෙන්නේ කියලා. අපි ඉස්සරහට බලමු. And this was Faraday's genius. It was to appreciate that even though you can't see anything in between, even though no matter how closely you look, the space between these magnets will seem to be empty, he said, nonetheless, there's something real there. There's something real and physical which is invisible but is building up, and that's what's responsible for the force. So he called them lines of force. We now call it the magnetic field. So on the this, of course, is a picture of Michael Faraday. This is a picture of Michael Faraday lecturing behind this very table. Here is a drawing from one of Michael Faraday's papers. It was pointed out to me earlier, realized that on the smallest scales, on the microscopic scales, the world is much more mysterious and counterintuitive than we ever really imagined it could be. This, of course, is the theory that we now know as quantum mechanics. So there's a lot I could say. ඔය පෙන්නන්නේ අපිව හැදිලා තියෙන දැන් අපිට පේන්නේ වෙන අංශු වලින් අපිව හැදිලා තියෙනවා කියලානේ. ඔන්න ඔය වගේ ෆීල්ඩ් එකක් තමයි තියෙන්නේ. දැන් මේ ලෝකේ තියෙනවානේ මේ ක්වොන්ටම් ෆීල්ඩ් එකේ තියරි ටිකක් ලෝකේ රූල්ස් ටිකක් තියෙනවානේ. මෙන්න මේ රූල්ස් වලට අනුව තමයි ලිටල් බන්ඩල් of එනර්ජි වලින් අපිව හැදිලා කියලා අපිට පේන්නේ. මේ අංශු කියන එක පේන්නේ අපිට. අංශු ඔබ තියෙනවා කියලා හිතන්නකො ප්‍රශ්නයක් නැහැ. ඒ අංශු කියන එක හැදිලා තියෙන්නේ කොහොමද කියලා තමයි මේ පෙන්නන්නේ. මේකක්වත් වෙන් වෙලා නැහැ. දැන් උදාහරණයක් විදිහට ඔබේ ඉලෙක්ට්‍රෝන ෆීල්ඩ් එකයි මගේ ඉලෙක්ට්‍රෝන ෆීල්ඩ් එකයි මේ වෙන් වෙලා නැහැ. මේ ඔක්කොම එක ෆීල්ඩ් එකක්. අර මේ ලම්ප් සහ රිපල් වගේ මේවා එකතු වෙලා මේ බන්ඩල් හැදිලා තමයි අර වෙනම කියලා පෙන්වන්නේ. Electron කියන. Say about quantum mechanics. Let me tell you one of the punchlines of quantum mechanics. One of the punchlines is that energy isn't continuous. Energy in the world is always parceled up into some little discrete lump. Okay, that's actually what the word quantum means. Quantum means discrete or lumpy. So the real fun starts when you try and take the ideas of quantum mechanics, which say that things should be discrete, and you try to combine them with Faraday's ideas of fields, which are very much continuous, smooth objects which are waving and oscillating in space. So the idea of trying to combine these two theories together is what we call quantum field theory. And here's the implication of quantum field theory. The first implication is what happens for the electric and magnetic field. So Faraday taught us, and Maxwell later, that waves of the electromagnetic field are what we call light. But when you apply quantum mechanics to this,
you find that these light waves aren't quite as smooth and continuous as they appeared. So if you look closely at light waves, you'll find that they're made of particles. They're little particles of light, and these are particles that we call the photon. දැන් ඔබට මට මේ පේන ලයිට් එක දැන් අපිට පේනවනේ මේ ලයිට් එක අපිට පේන්නේ මේ සම්පූර්ණ විශ්වය පුරා පැතිරලා ගිහිල්ලා තියෙනවා. හැබැයි නිකන් මේක අංශු කියලා පේන්නේ නැහැ නේද? දැන් ඒ කියන්නේ අපිව හැදිලා තියෙනවා අපි ඉලෙක්ට්‍රෝන කිව්වහම අංශුවක්නේ. මෙන්න මේ වගේ අංශු කියලා කියන අන්තිමේට කියනවා ඒක ඒ අංශුව අර විදියට ඉලෙක්ට්‍රෝනේ විදියටම තමයි මේකත් හැදිලා තියෙන්නේ. හැබැයි එකම එක දෙයක් මේකට ස්කන්ධයක් නේ. පැහැදිලි ස්කන්ධයක් නෑ. හැබැයි අර අපි හැදිලා තියෙනවා වගේම මේ අපිට මේක මේ තරංගයක් වගේ පෙනුනාට මේ කියන්නේ මේ අංශු වලින් තමයි හැදිලා තියෙන්නේ. හැබැයි අංශු හැදිලා තියෙන්නේ කොහොමද කියලා තමයි මේ කතා කරන්නේ. පැහැදිලිද? අපිව හැදිලා තියෙනවා වගේ මේ අපිට පේන එකත් මේ පොඩි පොඩි කුඩා පැකට් වලින් හැදිලා තියෙන එනර්ජි. Okay. The magic of this idea is that that same principle applies to every single other particle in the universe. So there is spread everywhere throughout this room something that we call the electron field. Okay, it's like a fluid that fills this room and in fact fills the entire universe. And the ripples of this electron fluid, the ripples of the waves of this fluid get tied into little bundles of energy by the rules of quantum mechanics. And those bundles of energy are what we call the particle, the electron. Okay? All the electrons that are in your body are not fundamental. All the electrons that exist in your body are waves of the same underlying field. Okay? We're all connected to each other. It's like, the waves on the ocean all belong to the same underlying ocean. The electrons in your body are the ripples of the same field as the electrons in my body. Okay? There's more than this. There's also පැහැදිලිද එතන කියන එක එතනදී කියන්නේ අර සම්පූර්ණම ඉලෙක්ට්‍රෝන කියලා කියන්නේ මේ ඉලෙක්ට්‍රෝනේ වගේ මෙහෙම බැඳිලා තිබුණාට පෙනුනාට ඒක හැදිලා තියෙන ෆීල්ඩ් එක අපි ඔක්කොම කනෙක්ටඩ්. මේකේ යටින් පවතින තරංගමය තත්ත්වයක් තියෙන්නේ. මේකක්වත් වෙන් වෙලා නැහැ. ඔබ මම මේ ලෝකෙ කිසිම දෙයක් වෙන් වෙලා නැහැ. එකතු වෙලා තියෙන්නේ. නමුත් ඒක වෙන් වෙලා තියෙන්නේ වෙන් වෙලා වගේ පේන්නෙත් ඇයි කියලා කතා. In this room two quark fields. And the ripples of these two quark fields give rise to what we call the up quark and the down quark. And the same is true for every other kind of particle in the universe. There are fields that underlie everything, and what we think of as particles aren't really particles at all. They're waves of these fields, tied up into little bundles of energy. Okay? So this is the legacy of Faraday. This is where Faraday's vision of fields has taken us. There are no particles in the world. The basic fundamental building blocks of our universe are these fluid-like substances that we call fields. දැන් මේ ලෝකේ කිසිම පාටිකල් එකක් නැහැ. ඔබට මට මේ අහු වුණාට මේක තියෙනවා වගේ පෙන්වන්නට මේක පාටිකල් එකක් නෙවෙයි. මේ පාටිකල් එකක් වගේ හැදිලා තියෙන එක හේතුවක් මත. මේවා ඔක්කොම හැදිලා තියෙන මේ ශේෂ්ත්‍ර වලින්. අර දැන් අර පෙන්නුවේ චුම්බක දෙකක් එකතු වුණා ශේෂ්ත්‍රයක් හැදෙන්නේ අපිට පේන්නේ නැහනේ. දැන් ගුරුත්වය අපි මේ පොළවට වැටිලා ඉන්නවා. හැබැයි අපි පොළවේ ඇලිලා හිටියට ඒක චුම්බක මේ ගුරුත්වය නිසා නමුත් ගුරුත්වය අපිට පේන්නේ නැහනේ. දැන් උදාහරණයක් විදිහට අපි ෆෝන් කෝල්ස් අපි ගන්නකොට කෝල් එක යනවා. අපිට ඒ විද්‍යුත් චුම්බක ශේෂ්ත්‍රය පේන්නේ නැහනේ. ඒ වගේ මේ ලයිට් එකක් කියලා පෙන්වන්නට ඒක විද්‍යුත් චුම්බක ශේෂ්ත්‍රයක් කියලා අපි දන්නේ. අන්න ඒ වගේ තමයි මේ ඉලෙක්ට්‍රෝන සහ අපිව හැදිලා තියෙන ඉලෙක්ට්‍රෝන ක්වාක්ස් ඒ වගේ මේ විශ්වය හැදිලා තියෙන තව ෆන්ඩමෙන්ටල් බිල්ඩින් බ්ලොක්ස් ගැන කතා කරනවා 12ක් ගැන 12 සහ ශේෂ්ත්‍ර 4ක් ගැන කතා කරනවා. All right. Okay. So what I want to do in the rest of this talk is tell you where that vision takes us. I want to tell you about the practical side of the talk, because there's a challenge in this. This ඔබ දකින්න ඇති මේ ඡායාරූපේ වීඩියෝ එකේ ඒකේ පෙන්වන්නේ සම්පූර්ණම ඔය තියෙන අපේ තියෙන ඉලෙක්ට්‍රෝන ටික නියුට්‍රෝන ටික මේ විශ්වයෙන් මේ සමා වෙන්නේ ඉලෙක්ට්‍රෝන්ස් ක්වාක්ස් අප් ක්වාක්ස් ඩවුන් ක්වාක්ස් ඔක්කොම ටික අයින් කරා කියමුකෝ සම්පූර්ණම වැකියුම් කරපු විශ්වයක් නම් මුකුත් නැතුව නෙවෙයි තියෙන්නේ අන්න අර වගේ ශේෂ්ත්‍රයක් පෙන්වනවා ඒ කියන්නේ බිග් බෑන් තියරි එකේදී බිග් බෑන් කියලා කියන්නේ පිපුරුම් න්‍යාය උනාට පිපුරුම් න්‍යාය කියන්නේ පිපුරුමක් වෙච්ච එකක් නෙවෙයිනේ මම හිතනවා ඔබ දැනටමත් දන්නවා ඒක ගැන
ඒ කියන්නේ පරමාණුවක් වගේ පොඩි දෙයකින් තමයි හැදි විශ්වය අදටත් මේ විසරණය වෙවි ප්‍රසාරණය වෙවි යන්නේ. එතකොට මුලින් තිබුණේ ශේෂ්ත්‍ර විතරයි. يعني කිසිම මේ අද මේ අපිට පේන පාටිකල් කියලා එකක් තිබුණේ නැහැ. This is the simplest thing we can imagine in the entire universe, and it's complicated. Okay, it's astonishingly complicated, and it doesn't get easier than this. You know, if you want to now understand not nothing but a single particle, well, that's much more complicated than this. And if you want to understand 10 to the 23 particles all doing something interesting, that's really, really much more complicated than this. So there's a problem in, well, it's my problem, not yours, in addressing, you know, this fundamental description of the universe, which is that it's just hard. Okay, the mathematics that we use to describe quantum fields, to describe everything that we're made of in terms of quantum fields, is substantially more difficult than the maths that arises in any other area of physics. ඒකේ ඇත්තටම කියනවා ප්‍රොෆෙසර් කියනවා මේක හරීම අමාරුයි. ඇත්තටම ඔයාලට නෙවෙයි අමාරු මට. ඒ කියන්නේ මේක කියලා දෙන එක අමාරුයි කියලා එයා කියන්නේ. ඒක එච්චරටම අමාරු මේ තියරි එකක් මේක. හැබැයි ඔබ අද හරියට මේක අල්ලගත්තොත් මෙතනින් එහාට මම කියන හැම දෙයක්ම සහ ඔය law of attraction වල අපි හිර වෙච්ච තැන් තියෙනවානේ මේක කොහොමද ඉතින් ඔය කිව්වට වෙන්නේ කියලා. ඔය ඔක්කොම ප්‍රශ්න ටික ලෙහෙනවා මේකේ සයන්ස් එක දැනගත්තොත්. ඒකයි මේක අමාරුවෙන් හරි මේ අවශ්‍යම දේවල් ටික හරි මේ ඔබට මේ ෂෙයා කරගන්න උත්සාහ කරන්නේ. Physics or science. Okay, it's genuinely difficult. I can put this in some perspective. There's a list of 6 open problems in mathematics. They're considered to be the 6 hardest problems in mathematics. There used to be 7, but some crazy Russian guy solved one of them. So there's 6 left. You win $1 million if you can solve any one of these problems. If you know a little bit of mathematics, there are things like the Riemann hypothesis or P versus NP, and they're sort of famously difficult problems. This is one of those 6 problems. You win $1 million if you can understand this. Okay, so what does it mean? It doesn't mean can you build a big computer and just demonstrate that these are there. It means can you understand from first principles by solving the equations the patterns that emerge within these quantum fluctuations. Okay, it's an extraordinarily difficult problem. You know, it's right in the kind of thing I do. I don't know a single person in the world who's actually working on this problem. You know, that's how hard it is. We don't really. ඒ කියන්නේ දැන් මේ මුකුත්ම නැති තැන දැන් අපි හිතන්නේ දැන් මේ ස්පේස් එකේ හිතන්නකො ඔබ මේ තියෙන කොහොම ටික අයින් කරාට පස්සේ ඔය අයින් කරාට පස්සේ විශ්වයේ තියෙන විදිහට තමයි ඔය කම්පියුටර් සිමියුලේෂන් එකකින් ඔය පෙන්නන්නේ. එතකොට ඒක මොකක්ද කියලා විසඳන්න පුළුවන් නම් ඩොලර් බිලියන ගාණක් ගන්න පුළුවන්. නමුත් ඒක විසඳන්න බෑ. ඒ වගේ අමාරුම ප්‍රශ්න ලෝකේ 7යි තියෙන්නේ මැතමැටික්ස් වල යාලා කතා කරනවා. එකක් රෂියන් එක්කෙනෙක් ඒක විසඳුවා කියනවා. නමුත් 6ක් තියෙනවා. 6න් ප්‍රධාන එකක් මේක. Really even know how to begin to start understanding these kind of ideas in quantum field theory. Okay. The reason is very simple. You know, we've got the right equation. We're pretty sure we're solving the right equation. It's simply that we're not smart enough to solve it. Okay, 40 years, the world's most powerful computers, lots and lots of smart people, but just, you know, we haven't managed to figure this out yet. Okay, there are other situations that I won't tell you about where we don't even get off the ground. There are some situations where, for fairly subtle reasons, we're unable to use computers to help us, and we simply have no idea what we're doing. So it's a slightly strange situation. We have these theories of physics. They're the best theories we've ever developed, as you can see by this. But at the same time, they're also the theories that we understand the least. And it's to make progress, we sort of have this strange balancing act between, you know, increasing our theoretical understanding and figuring out how to apply that to the experiments that we're doing. And again, it's a theme I'll come back to at the end of this lecture. All right, so far I've been talking in a little bit of generality about what we're made of. And this is the punchline for the halfway point of the talk. You're all made of quantum fields, and I don't understand them. At least I don't understand them as well. ඒ කියන්නේ අපි හැමෝම හැදිලා තියෙන්නේ මේ quantum field වලින්. quantum field ඒ කියන්නේ එතන අංශු
නෑ පැහැදිලිද අංශු නෑ ඔක නැත්නම් ගිය සැරේ මම කිව්වහම ඔක ගත්තේ වැරදි මම හිතනවා ඒක ගත්තේ මේ අපි ගන්න ඕන තැනින් නෙවෙයි ඇල්වේ නිසා මේ හරියටම දෙන්න ඕන නිසා තමයි මේ ලෙක්චර් ගේ එකත් එක්කම මම එක්ස්ප්ලেইন කරගෙන යන්නේ. As I think I should. So what I want to do now is go into a little bit more specifics. I want to tell you exactly what quantum fields you're all made of. In fact, I'll tell you exactly what quantum fields exist in the universe, and the good news is there's not many of them. So I'll simply tell you all of them. Okay. So we started with the periodic table. This is the new periodic table. And it's much simpler. You know, it's much from outer space as actually coming from below because they stream all the way through the Earth and then keep going. They're not very sociable. They don't interact. So this is what everything is made of. These are the four particles that form the bedrock of our universe. Except then something rather strange happened. For a reason that we do not understand at all, nature has chosen to take these four particles and reproduce them twice over. So this is actually the list of all the fields. ඒ කියන්නේ දැන් ඇත්තටම තියෙන ආවර්තිතාව වගුව මේක. මේව වලින් තමයි ලෝකේ හැමදේම හැදිලා තියෙන්නේ. මේ 12යි. ඒ කියන්නේ ඉලෙක්ට්‍රෝන මේ තියෙන නියුට්‍රිනෝ අප් ක්වාක් ඩවුන් ක්වාක් මියෝන් නියුට්‍රිනෝ මෙන්න මේ කියන දේවල් වලින් තමයි සම්පූර්ණ මේව හැදිලා තියෙන්නේ. ඔබ මම මේ විශ්වයේම. හැබැයි මේ 12 හැදෙන්න අපිව දැන් වෙනස් වෙලා හැදෙන්න මේ පොළවට එකතු වෙලා ඉන්න මේ ඔක්කොම ටික හැදෙන්න ආවි ශේෂ්ත්‍ර මේ වෙනකොට හතරක්. හතරට අමතරව අන්තිම එක අපි කතා කරන පස්වෙනි එකත් මේකේ that make up particles in our universe. So what are we looking at here? This is the electron. It turns out there are two other particles which behave in every way exactly the same as the electron, except they're heavier. We call them the muon, which has a mass of something like 200 times the electron, and the tau particle, which is 3,000 times heavier than the electron. Okay, why are they there? We have no idea at all. It's one of them, or 17 of them, or that's a mystery. But this is everything. This is everything in the universe. Everything you're made of is these three at the top there, and it's only when you go to more exotic situations like particle colliders that we need the others on the bottom. But every single thing we've ever seen can be made out of these 12 particles, 12 fields. These 12 fields interact with each other, and they interact through 4 different forces. 2 of these are extremely familiar. ඒ කියන්නේ අපි හැදිලා තියෙන කුඩාම අංශු කියලා හිතන් තියෙන ඒවා ටික ඒවා ඔක්කොම ශේෂ්ත්‍ර ඒවා ඔක්කොම ඉන්ටරැක්ට් වෙලා තියෙන්නේ මෙන්න මේ ශේෂ්ත්‍ර හතරත් එක්ක gravity එක electromagnetic field එක strong nuclear force weak nuclear force ඒ කියන්නේ න්‍යාෂ්ටික බල දුර්වල සහ ශක්තිමත් අනිත් එක තමයි electromagnetic waves අනිත් එක තමයි ගුරුත්වය ඊට අමතරව තව එකක් තියෙනවා ඒකෙන් තමයි ඔක්කොම අනිත් පැත්තට කැරකෙන්නේ මෙයාලට මේ සමීකරණය අද වෙනකන් ඒ කියන්නේ හරියට ලියා ගන්න පුළුවන් වුණේ ඒ කතා කරන field එක නිසා. Familiar, the force of gravity and the force of electromagnetism, but there's also 2 other forces which operate only on small scales of a nucleus. So there's something called the strong nuclear force, which holds the quarks together inside protons and neutrons, and there's something called the weak nuclear force, which is responsible for radioactive decay and, among other things, for making the sun shine. Okay? Again, each of these forces is associated to a field. So Faraday taught us about the electromagnetic field, but there's a field associated to this, which is called the gluon field, and a field associated to this, which is called the W and Z boson field. There's also a field associated to gravity. And this was really Einstein's great insight into the world. The field associated to gravity turns out to be space and time itself. So if you've never heard that before, that was the world's short. මම හිතන්නේ ඔබ දැනටමත් දන්නා මේ ගුරුත්වය නිසා තමයි අපේ මේ කාල අවකාශය වෙනස් වෙන්නේ. ඒ කියන්නේ ගුරුත්වය සහ කාල අවකාශය කියන එක දෙක සම්බන්ධයක් තියෙනවා. පැහැදිලිද? ඉන්ටර්ස්ටෙලර් ෆිල්ම් එක බැලුවා නම් මම හිතනවා ඒක චුට්ටක් හරි තේරෙනවා ඇති කියලා. Shortest introduction to general relativity, and I'm not going to say anything else about it. I'll just let you figure that one out for yourself. Okay, so this is the universe we live in. There are 12 fields that give matter. I'll call them matter fields, and 4 other fields that are the forces.
And the world we live in is these combination of the 16 fields all interacting together in interesting ways. So this is what you should think of the universe as like. It's filled with these fields, fluid-like. ඒ කියන්නේ සම්පූර්ණයෙන්ම මේ අර මුහුද මතක් කරගන්නකො මෙන්න මේ වගේ ශේෂ්ත්‍ර මේ දැනට කතා කරේ 16යි තව එකක් කතා කරනවා අර අපි කතා කරපු අපිව හැදිලා තියෙන මේ මැටර් කියලා හිතලා තියෙන අංශු කියලා හිතලා තියෙන හිතාගෙන ඉන්න ඒ 12යි ඒවත් ශේෂ්ත්‍ර සහ අර අපි කතා කරේ පළවෙනියට මේ ප්‍රොෆෙසර් කතා කරේ ග්‍රැවිටි එක ඉලෙක්ට්‍රෝමැග්නටික් ෆීල්ඩ් ඔන්න ඔය 16 එකතු වෙලා තමයි මේ විශ්වය හැදිලා තියෙන්නේ පැහැදිලිද substances 12 matter, 4 forces. One of the matter fields starts to oscillate and ripple. Say the electron field starts to wave up and down because there's electrons there. That will kick off one of the other fields. It'll kick off, say, the electromagnetic field, which in turn will also oscillate and ripple. There'll be light, which is emitted. So that'll oscillate and ripple. At some point, it'll start interacting with the quark field, which in turn will oscillate and ripple. And the picture we end up with is this harmonious dance between all these fields, interlocking each other, swaying, moving this way and that way. That's the picture that we have of the fundamental laws of physics. Okay. We have a theory which underlies all this. It is, to put it simply, the pinnacle of science. It's the greatest theory we've ever come up with. We've given it the most astonishingly rubbish name you've ever heard of. We call it the Standard Model. Okay? When you hear the name the Standard Model, it sounds tedious and mundane. It should really be replaced for the greatest theory in the history of human civilization. Okay? That's what we're looking at. Okay, so this is everything, except it's not quite. I've actually just missed out one field. There's one extra thing we know about, which became quite famous in recent years. It was a field that was first suggested in the 1960s by a Scottish physicist called Peter Higgs. And it was, by the 1970s, it had become an integral part of the way we thought about the universe. But for the longest time, we didn't have direct experimental evidence that this existed, where direct experimental evidence means we make this Higgs field ripple, so we see a particle that's associated to it. And this changed. This changed famously 4 years ago at the LHC. These are the two experiments at the LHC that discovered it. They're sort of the size of cathedrals and just packed full of electronics. They're astonishing things. This is called ATLAS. This is called CMS. The Higgs particle doesn't last for long. The Higgs particle lasts about 10 to the minus 22 seconds. So it's not like, you see it and you get to take a picture of it and put it on Instagram. It's a little more subtle. So this is the data, and this little bump here is how we know that this Higgs particle existed. This is a picture of Peter Higgs being found. This was the final building block. It was important. It was a really big deal, and it was important for two reasons. The first is that this is what's responsible for what we call mass in the universe. ඒ කියන්නේ අපිට මේ ස්කන්ධය කියන එක ඇවිල්ලා තියෙන දැන් අපි හිතන්නේ මේ අපි ගාව තියෙන බරක් කියලා නේද අපි හිතන්නේ. දැන් අපිට පේන්නේ මේ ස්කන්ධය අපි නිසා නෑ. නමුත් මේ හිග්ස් බෝසෝන් එක නිසා තමයි මෑස් කියන එක. ස්කන්ධය කියන එක පෘථිවියේ යම් කිසි වස්තුවකට ලැබුණා නම් ලැබුණේ මේ අපිට නොපෙනෙන තියෙනවා තව ෆීල්ඩ් එකක්. මේම අංශු වලින් තියෙන හිග්ස් බෝසෝන් කියලා. මේක පීටර් හිග්ස් තමයි හොයාගන්නේ 2012 දී ජූලි මාසේ 3 තමයි මේක Large Hadron Collider කියන උපකරණය හරහා මේක හොයාගන්නේ. So the properties of all the particles, things like electric charge and mass, are really a statement about how their fields interact with other fields. So the property that we call electric charge of an electron is a statement about how the electron field interacts with the electromagnetic field. And the property of its mass is the statement about how it interacts with the Higgs field. So understanding this was really was needed. So same equation. These are the equations of Peter Higgs, and this is an equation that tells you how the matter interacts with the Higgs particle. So everything is
is in here. It's really an astonishing achievement. මේ වෙනකොට මෙච්චරක් කාලයක් හොයාගත්ත හැම පාටිකල් එකක් ගැන ක්වොන්ටම් ෆිසික්ස් සහ මේ ඔක්කොගෙම එකම සමීකරණයක්. මේකට තමයි ස්ට්‍රිං තියරි කියන්නේ. මේ වෙනකොට හොයාගෙන තියෙන දේවල් එකතු This is our current limit of knowledge. We've never done an experiment that cannot be explained by this equation, and we've never found a way in which this equation stops working. So this is the best thing that we currently have. Okay, it's the best thing that we currently have. However, we want to do better. Because we know for sure that there's stuff out there that is not explained by this. And the reason we know is that although this explains every single experiment we've ever done here on Earth, if we look out into the sky, there's extra stuff which is still a mystery. So ඒ කියන්නේ මේ සමීකරණයෙන් නතර කරන්න බෑ. මොකද ඊතනින් එහාට ගියපු අභිරහස් ගොඩක් තියෙනවා කියලා දන්නවා. ඒ කියන්නේ මේ සමීකරණයෙන් කියවෙන්නේ නැති දේවල් මේ විශ්වයේ තියෙනවා කියන එක යාලා පිළිගන්න. අන්තිම කැලට යන්නේ අපි බලන්න. So, if we look out into space, there are, for example, invisible particles out there. In fact, there's many more invisible particles than there are visible particles. We call them dark matter. We can't see them, obviously, because they're invisible. But we can see their effects. We can see their effects on the way. Then it's true that there's patterns in there that give a hint of the structure that lies underneath. Okay, there's numbers that repeat themselves. Where if you're very smart, you might start to realize that, yes, there is something deeper than just these elements. So our hope as theorists is to look at this equation and see if maybe we can just find මේ ටික හොඳට මහගන්න. මේ ටික අපිට වැදගත් වෙන පොයින්ට් එකක් තියෙනවා මෙතන. patterns in this equation that suggest there might be something deeper that lies underneath. And they're there. So let me give you an example. This is the equation that describes the force of electricity and magnetism. And it's almost the same as the equations which describe the forces for the strong force and the weak nuclear force. Okay? In fact, you can see I've just changed letters. Okay? It's a little more complicated than that, but it's not much more complicated than that. The three forces really look similar. So you might wonder, well, maybe there's not three forces in the universe. Maybe those three forces are actually just one force. පැහැදිලිද එතන කියන එක? මෙතන අපිට ශේෂ්ත්‍ර තුනක් වගේ පෙනුනාට සමහරක් විට ඒකත් තුනක් නෙවෙයි එකක් වෙන්න පුළුවන් කියලා කියනවා. පැහැදිලිද? අර සම්පූර්ණ අපි කතා කරේ forces හතරක් ගැන, electromagnetic එකයි nuclear. මේක තුනක් නෙවෙයි සමහරක් විට. ඒ කියන්නේ යාලා මේ වෙනකොට ඒක පරීක්ෂණ කරගෙන යනවා. ඒ කියන්නේ තුන් පැත්තකින් බලද්දි තුනක් වගේ පෙනුනාට මේක එකක් වෙන්න පුළුවන් කියලා කියනවා. And when we think there's three forces, it's because we're looking at that one force just from slightly different perspectives. Maybe. Here's something else which is amazing. These are the equations for the 12 matter fields in the universe, the neutrinos, the electrons, and the quarks. Each of them obeys exactly the same equation. Each of them obeys the Dirac equation. So again, you might wonder that, well, maybe there aren't 12 different fields. Maybe they're all the same field and the same particle. And the fact they look different is, again, maybe just because we're looking at them from slightly different perspectives. කියන්නේ යාලා මේ වෙනකොට ප්‍රෙඩික්ට් කරනවා 12ක් ශේෂ්ත්‍ර කියලා අපි ඉලෙක්ට්‍රෝන ක්වාක්ස් කියලා කිව්වට ඒකත් වෙන් වෙලා නෙවෙයි වෙන්න පුළුවන්. අපි මේ එක එක පැති වලින් බලන නිසා වෙන් වෙලා වගේ පේනව වෙන්න පුළුවන්. එතනත් ශේෂ්ත්‍ර 12ක් නැති වෙන්න පුළුවන්. එකම ශේෂ්ත්‍රය තමයි මේ විවිධ විදිහට හැසිරෙන්න පුළුවන් කියන එක යාලා කියනවා. Maybe. So these ideas that I've been suggesting go by the name of unification. The idea that the three forces are actually combined into one is what's called grand unification. And it's very easy. It's very easy to write down a mathematical theory in which all of these are just one force which appears to be three from our perspective. Okay? There are other possibilities here. You might say, well, this is the matter and these are the forces, and the equations are different, but they're not that different because ultimately they're both just fields. So you might wonder if maybe අපි දැන් matter සහ field කියලා අපි electron proton වෙනම කිව්වට එහෙම වෙන්නත් බෑ. යා කියන එහෙම වෙන්නත් බෑ. මොකද දෙකම ශේෂ්ත්‍ර. දෙකම අංශු නැහැ. එතන කිසිම අංශුවක් නැහැ. there's some way in which the matter and the forces are related to each other. Well,
we have a theory for that as well. It's a theory that's called supersymmetry. පැහැදිලි නේද මේක මේ වීඩියෝ එක පුළුවන් නම් දැන් අද මම පැහැදිලි කරාට මේක සම්පූර්ණම වීඩියෝ එක පුළුවන් නම් සම්පූර්ණම වීඩියෝ එක පුළුවන් නම් ඔබ බලන්න මොකද මේක මෙන්න මේකෙදි තමයි ඔබට හරියටම තේරෙන්නේ law of attraction වැඩ කරනවා නේද කියන එක. දැන් ඔබ බලන්න ඔබ හැදිලා තියෙන ශරීරය හැදිලා තියෙන්නේ දැන් මේ ඉලෙක්ට්‍රෝන ක්වාක්ස් මේ දේවල් වලින් අපි හැදිලා තියෙන්නේ. එතකොට මේ හැදිලා තියෙන එක වෙන් වෙලා නැහැනේ. හැබැයි වෙන් වෙලා තියෙන එක හේතුවක් තියෙනවා. ඒක යාලා කියනවා සාමාන්‍යයෙන් අර මේ ක්වොන්ටම් රූල්ස් කියන්නේ ක්වොන්ටම් මෙකැනික්ස් වල රූල්ස් වලට අනුව මේක හැදිලා තියෙනවා. එහෙම කියලා කියනවා. හැබැයි මේ ඔක්කොම එකම ශාස්ත්‍රයක්. ඔබ නිකමට හිතන්න දැන් අපේ මේ ශරීරයේ තියෙන ඉලෙක්ට්‍රෝන ඔක්කොම එකකට එකක් කනෙක්ටඩ් නම් හැම එකක්ම කනෙක්ටඩ් නම් ඔබ හිතන්නකෝ දැන් ඔබ නිකන් දුක හිතුනහම මොකද වෙන්නේ? දුක හිතුනහම මොකද වෙන්නේ? කඳුළු වෙනවනේ. නේ? ඒ කියන්නේ සිතුවිල්ලට පුළුවන් ඔබේ අර ෆීල්ඩ් වලට බලපෑමක් කරන්න. හොඳට හිතන්න මේ පොයින්ට් එක කියන්නේ දැන් අපි සාමාන්‍ය ප්‍රමේයන් ඉස්සර සාධනය කරනවානේ මේක මෙහෙමනම් මේක මෙහෙමනම් මේක මෙහෙම වෙන්න ඕනි කියලා. පැහැදිලිද? අර කතා කරේ ක්වොන්ටම් භෞතික විද්‍යාව ගැනනේ. ක්වොන්ටම් ෆීල්ඩ් එක ගැන කතා කරේ. එතකොට දැන් අපි ඒක කොහොමද මයින්ඩ් එකට මේ සම්බන්ධ කරන්නේ? මෙන්න මේ පොයින්ට් එක. නිකමට හිතන්න මේ ලෝකේ ඔක්කොම කනෙක්ටඩ් නම් අපිව මේ වෙන් වෙලා තියෙන යම්කිසි රූල් එකකට නම් ඒ කියන්නේ අපි හිතන්නේ කෝඩ් එකක් තියෙනවා කියලා මේසයක් හැදෙන්න යම්කිසි කෝඩ් එකක් තියෙනවා අපිව හැදෙන්න යම්කිසි කෝඩ් එකක් තියෙනවා. හැබැයි දැන් ඔබට පේනවනේ මේ කෝඩ් එකට යම්කිසි බලපෑමක් අපේ මනසට කරන්න පුළුවන් නේ. දැන් අපි ඊළඟ සෙෂන් එකේදී ප්ලැසිබෝ ඉෆෙක්ට් එක. මේ ප්ලැසිබෝ ඉෆෙක්ට් එකේදී හොඳටම ඔබට තේරුම් ගන්නවා මේ විශ්වාසය කියන දෙයින් කොච්චර අපි ශරීරයේ කෙමිකල් වෙනස් කරනවද කියන එක. අපි ඒකේ සයන්ස් එක කතා කරනවා. එතකොට නිකමට එපා ඉච්චර දුරට යන්න එපා. ඔබට දුක හිතුනහම ඇඬෙනවනේ. ඒ කියන්නේ සිතුවිල්ලට පුළුවන් ඔබට කඳුළු ගලාගෙන ඉන්න තැනට හදන්න. ඒ කියන්නේ ෆීල්ඩ් වල බලපෑමක් කරන්න පුළුවන්. එතකොට ඒ වගේම තමයි දැන් මේකෙදි මෙහෙම එකක් තියෙනවා. මේ ඔබට තේරෙන්නේ නැති මේ ලෝකේ එකම නීතියක් වගේ තිබුණාට මේක පොඩි වෙනසක් වෙනවා නම් වෙනසක් වෙන්නේ දැන් මේ ලෝකේ තියෙනනේ වස්තුන් ಜಾති දෙකක්. එකක් තියෙනවා සිතක් තියෙන වස්තුවක්, සිතක් නැති වස්තුවක්. එතකොට සිතක් තියෙන වස්තුවක් හැසිරෙන විදිය සහ සිතක් නැති වස්තුවක් හැසිරෙන විදිය පොඩි වෙනසක් තියෙනවා. එතකොට සිතක් තියෙන වස්තුවක් ගත්තහම භෞතික දෙයක් ගත්තහම ඒකෙන් ඔබට තේරෙනවා සිහිය තියෙන වස්තුවට පුළුවන්. ඒක සිහිය තියෙන කෙනාට පුළුවන් ඒක වෙනස් කරගන්න. දැන් පරිසරය කියන එක බලපාන්නෙම නැහැ කියන එක අද අපි ඔප්පු කරගන්න. දැන් අපි හිතන්නේ මේ ලෝකෙ මේ රටේ ඉකොනොමි ප්‍රශ්නේ මෙහෙම කියලානේ නෑ. හැබැයි ඔබට අද මම යන්න කලින් ඔප්පු කරනවා මේ සිතුවිල්ල නිසාමමයි මේ දේවල් වෙන්නේ. ඒ වගේම ඔබ නිකමට හිතන්න මේ ලෝකේ හැමදේම එකිනෙකට එකක් සම්බන්ධයි නම් මේ ගැඹුරක් ඔබට පෙන්වන්නේ එකිනෙකට එකක් සම්බන්ධයි නම් ඇත්තටම ඔබට සිතුවිල්ල එන්න හේතුවක් තියනව නේද? ඔබට සිතුවිල්ල එන්න හේතුවක් තියනව නේද? ඒ දෙක කනෙක්ට් වෙලා වෙන්න බැයිද ඔක එන්නේ? වෙන්න බැයිද නෙවෙයි ඇත්තටම එහෙම තමයි වෙන්නේ. දැන් අපි ගොඩාක් වෙලාවට law of attraction වලදී කතා කරනවානේ හිතුවාම වෙනවා කියලා. හැබැයි වෙන්න තියෙන දේත් හිතෙනවා. වෙන්න තියෙන දේත් හිතෙනවා. හැබැයි වෙන්න තියෙන දේ දැන් අපේ ළඟට ගන්නවද ඒක වළක්ව ගන්නවද කියන එක තියෙන අර උත්සාහය, වීරිය, විශ්වාසය මත. විශ්වාසය කියන කාරණාව ගැන අපි ඩීප්ලි කතා කරනවා. මේක නිකන් අහුලගෙන කතා කරලා ඒක අපිට ජීවිතේ භාවිතා කරන්න බෑ. මොකද අද වෙනකන් අපිට මේ නැති උනේ මේ අපේ තියෙන කොන්ෆිඩන්ස් එක තමයි. මේක තමයි හැම දෙයකටම බාධා වුනේ. සහ සමහර විශ්වාසයන් අපේ ජීවිතේ එකදැන හිර කරා. මෙන්න මේ ටික හරියට ලියහා ගත්තොත් විතරයි law of attraction වලින් වැඩ ගන්න පුළුවන්. නැත්තම් ඉතින් අපි එකපාරම හිතුවට high frequency වලට යන්න ඕනේ low frequency වලට යන්න හොඳ නෑ. එහෙම කිව්වට ඒකේ ඇත්තටම නිදාන්ගත කතාව ඇත්තම සයන්ස් එක දන්නේ නැතුණා මතනදී පොඩි ඩවුට් එකක් එනවා. නැත්තම් අර low frequency වලට ගියාට ඉච්චර වැඩිපුර ගණන් ගන්න. හැබැයි දැන් මං හිතනවා ඔබට මේක හරියට ගත්තනම් ඔබ පල්ලෙහා frequency වලට යන්නේ නැති දැන් යනකොට අපිට බලින් නතර කරන්න බෑනේ. බලෙන් නතර කරන්න බෑ. හැබැයි එහෙම නතර කරන්න නැති වෙන්න කරන්න පුළුවන් උපක්‍රම ඔබ භාවිතා කරනවා. උපක්‍රමය තමයි අවබෝධය. පැහැදිලිද? අද law of attraction වලට යන්න කලින් මම කැමති ඔබට මේ කතා කරපු දෙයි. දැන් මෙන්න මෙහෙම අහන්න එපා මගේ. සමහරක් වෙලාවට මෙන්න මෙහෙම වෙනවනේ. දැන් යාම කියන මෙහෙම වෙන මේ quantum physics වල කියන දෙයක් තමයි. තව වීඩියෝ එකක් තිබුණා කොටස් මට පෙන්නන්න. නමුත් අද වෙලාව මදි. එතකොට බෝරින් වෙනවා. නමුත් මම ඒ වීඩියෝ එකත් ඔබට දාන්නම්. ඒකත් quantum mechanics ගැන කතා කරන්නේ. quantum mechanics වල history එක ගැන කතා කරන්නේ. ඒකේ ඔබට මම ඕනනම් මේ කියන්නේ අපි අවශ්‍ය key point වල තියෙන timing මම ඔබට දෙන්නම්. මොකද මම ඒවා ගොඩක් ඒ කියන්නේ ඔය එක වීඩියෝ එකක් මම
30-40 සැරයකට වඩා මම රෙෆර් කරලා තියෙනවා. ඒ කියන්නේ ඒක ඩීප්ලි එයා කතා කරන එක කරුණක් තව මම වීඩියෝස් වලට ගිහිල්ලා ස්ටඩි කරලා උදෙමියකට ගිහිල්ලා ඒකෙන් කෝස් අරගෙන ඒක ඉගෙනගෙන තමයි මේ කියන තැනට ආවේ. එතකොට ලොකු ගැඹුරක්. මොකද මගේ ජීවිතේ එක ඒ කියන්නේ ඇත්තම කිව්ව ජීවිතේ මම ඉගෙන ගන්න වැඩිපුරම ආස සබ්ජෙක්ට් එක තමයි මේක. මම හිතනවා මේක නිසා තමයි මට අද මෙතන ඉන්න පුළුවන් වෙලා තියෙන්නේ කියන එක විශ්වාස කරනවා. මොකද අනිත් අය ඔය දකින්න භෞතික ලෝකේ මම දකින්නේ නැහැ. මට භෞතික ලෝකේ කියන එක අදාළ නැහැ. හැම වෙලාවෙම මගෙන් විය යුත්තේ මම කරනවා. සහ මම මට කරන්න හිතුන දේ කරන්න පුළුවන් කියලා මට හොඳටම ෂුවර්. මොකද මම දන්නවනේ ක්වොන්ටම් ෆීල්ඩ් එක ගැන. එතකොට තව කෙනෙක් වෙනස් වුණා කියලා රට වෙනස් වුණා කියලා හිත වෙනස් වෙන්නේ නැහැ. ඒ වගේම කේන්තියක් ගියත් ආයෙ හිතා ගන්නවා කේන්තියන්නේ මෝඩකමටනේ මේක මෙහෙම එකක්නේ. මෙතන මෙහෙම වෙලා තියෙන්නේ මෙන්න මෙහෙම දෙයක් නිසානේ. හැබැයි මම මෙතනදි කිව්වද ලෝකයක් නැහැ කියලා? ඒ වගේ වැරදි අන්තවලට යන්න එපා. හැබැයි ඔබ හිතන දේ ඔබේ ළඟට එනවා. මොකද මේවා කනෙක්ටඩ්. එන්නේ කොහොමද කියලා කියන්නේ ඒක විශ්ව නීතියක්. දැන් උදාහරණයක් විදිහට දැන් අම්මයි තාත්තයි එකතු වුණාට පස්සේ අපිව හැදුනානේ. එකතු වුණාට පස්සේ හැදුනවා කියලා කියන්න පුළුවන්. හැබැයි කොහොමද මිනිස්සෙක් හැදෙන්නේ කියලා අපිට කියන්න පුළුවන්. එහෙම කියන්න බෑ. එහෙම වෙනවා කියලා කියන්න පුළුවන්. පැහැදිලිද? ඒ නිසා එහෙම ප්‍රශ්න නැතුව ඔබට තියෙන ප්‍රශ්න ටික යොමු කරන්න අපි law of attraction වලට යන්න කලින්. මේක ගැන තියෙන ප්‍රශ්න තියෙනවා නම් අහන්න. අපි දැන් කතා කරපු ක්වොන්ටම් තියරි එක කියන්නේ දැන් ඔබට නිකමට හරි යෝට් එකක් ගන්න හිතෙනවා කියමුකෝ. නැත්තම් ඔබට හිතෙනවා කියමුකෝ ඔබට ළමයි 1000කට ඔබ මැරෙන්න කලින් ළමයි ටිකකට උගන්වන්න ඕනේ. පවුල් 10කට සලකන්න ඕනේ. මෙහෙම දෙයක් කරන්න ඕනේ. මේ හිතෙන්නම හේතුවක් ඇතුව. මේ කනෙක්ෂන් එකක් තියෙන මේ එන්ටැන්ගල්මන්ට් එක කියලා ඔබ අහලා තියෙනවද? මේ ඇත්තටම විශ්වයේ අර පෙන්නුවානේ ඉලෙක්ට්‍රෝන ඔක්කොම කොක්ස් ටික අයින් කරලා වැකියුම් කරලා අයින් කරාට පස්සේ එතන මුකුත් නැත්තේ නැහනේ. තියෙනවනේ ෆීල්ඩ් එකක්. මේ ඔක්කොම කනෙක්ටඩ්. ඔව් ශාමිකා පුතේ කතා කරන්න. මැඩම් මෙහෙමයි මට තියෙන ප්‍රශ්නේ තමයි මේ දැන් එතකොට අපි සිතුවිලි වලින් දේවල් එතකොට ශක්තියක් නිසා එතකොට ඒක දෙයක් මෑස් එකකට E = MC වර්ගයේ අර ඒ හින්දා මෑස් එකක් බවට පත් කරන්න පුළුවන්. එතකොට මේ සිද්ධියක් බවට පත් කරන්න පුළුවන්ද? ඒක කොහොමද වෙන්නේ? ඒ කියන්නේ මොකක් හරි සිටුේෂන් එකක් අපිට ඕන විදිහට වෙනස් කරන්න. එතකොට ඒක සිටුේෂන් එක කියන එකට කීප දෙනෙක්ගේ බලපෑමක් තියෙනවානේ. එතකොට ඒ සිටුේෂන් එකට කීප දෙනෙක් බලපානවා වෙන්න පුළුවන්. එතකොට ඒ වගේ දේවල් වෙනස් කරන්න පුළුවන්ද? ඒක වෙන්නේ කොහොමද කියන්නේ? පුළුවන්. අනිවාර්යයෙන්ම පුළුවන්. සිටුේෂන් එකේ එන්නේ පුතේ එනර්ජි ගොඩක් එකතු වෙලානේ. සිටුේෂන් එකෙත් එන දැන් බලන්න මේ විශ්වයේ කොච්චර ලස්සන තියරි එකක් මේක පුදුමාකාර තියරි එකක් මේක අස්සේ තියෙන හරිම කොම්ප්ලිකේටඩ් ඒක තමයි කිව්වේ විශ්වය ගැන විශ්ව විෂය ගැන හිතන්න එපා ඒක අචින්තයයි කිව්වේ ඒක පිස්සු හැදෙනවා කියලා කිව්වේ. නමුත් මම නිකන් ඉන්න වෙලාවට කල්පනා කරන ඔබ නිගමන හිතන්න ඔබ කෙනෙක් වාහනේ ඩ්‍රයිව් කරගෙන යනවා. හරිද? තව කෙනෙක් ඇවිල්ලා හැප්පෙනවා. ඔබ හිතන්නකෝ දෙන්නගෙම එහෙම වෙන්න බලපෑමක් තියෙනවනේ. එහෙම දෙන්නෙක්ව සෙට් පැහැදිලිද? එතකොට මේ ඔක්කොම ටික මේ බලපෑමක් ඇවිල්ලා තියෙන මේ කොන්ෂස්නස් එකක් එක්ක. හැබැයි මේ කොන්ෂස්නස් එක මේ විශ්වීය සවිඥාණයට කනෙක්ටඩ්. පැහැදිලිද? ඔව්. ඒ කියන්නේ අපි සිතක් නෙමේ සිතක් එක්ක නෙවෙන්නේ. හැබැයි මේ අපිට දැන් අපිව දැන් මේ අර ක්වොන්ටම් තියරි එකත් එක්ක කෝඩ් එකකින් මේ හැදිලා තියෙන ශරීරය වෙන්න පුළුවන් අපේ කියලා දේවල් තියෙනවානේ. මෙන්න මේකේ බලපෑමක් කරන්න පුළුවන් මේ සිතත් එක්ක. පැහැදිලිද? අනිවාර්යයෙන්ම ඉන්සිඩන්ට් එක ඒ කියන්නේ සම්පූර්ණයෙන්ම පුතේ ඔය වෙන්නේ එනර්ජි එක එතන තියෙන ඒ සිද්ධිය වෙන්නේ අය. එතන තියෙන එනර්ජි ගොඩක්නේ සිද්ධාන්තයක්නේ. ඔව්. සිද්ධාන්තේ නෙවෙයි පුතේ එතන වැදගත් වෙන්නේ. ඒකින් ඔයාට එන ඉම්පැක්ට් එක. බලපෑම. පැහැදිලිද? ඔයාට යම් කිසි බලපෑමක් වෙන්න තියෙනවා. එතකොට මේ බලපෑම මොකක් හරි සිද්ධියකින් හරි මොකක් හරි දෙයක් නිසා හරි වෙනවා. එතනදී අර බලපානේ සිද්ධාන්තයට වඩා ඔයාට එන බලපෑම. පැහැදිලිද? මම කියන එක ගැඹුරක් මම දන්නේ නැහැ තේරෙනවද කියලා. ඒ කියන්නේ දැන් ඔයා හිතලා ඔයාට යම්කිසි දුකක් හෝ කරදරයක් එන්න තියෙනවා කියමුකෝ. නැත්තම් සතුටක් එන්න තියෙනවා කියමුකෝ. මේක වෙන්න පුළුවන් ක්‍රම මොනවද මේ ලෝකේ? එකක් දෙයක් නිසා. නැත්තම් සිද්ධාන්තයක් නිසා. නැත්තම් කෙනෙක් නිසා. නෙවෙයිද? ඔව්. ඉතින් ඔය තුنين යන්නේ එතකොට. මොකද ඔයාට බලපාන්නේ අර එනර්ජි එක අර එන එක. අර ෆීලිං එක ඔයාට දැනෙන ෆීල්ඩ් එක තමයි එතන ඇක්ටිව් වෙන්නේ. පැහැදිලිද?
ඒ කියන්නේ ඔයාට එහෙම දෙයක් දැන් දුකක් හෝ එන්න සතුටක් එන්න ඔයාට දැන් ඒක එහෙම වෙන්න තියෙනවා නම් මොකද වෙන්නේ? ඒක බලපාන්න පුළුවන් දෙයක් කෙනෙක් සිද්ධාන්තයක්. සිද්ධියක්. පැහැදිලිද? තුනම. මේ ඔක්කොම ඉන්ටර්කනෙක්ටඩ්. මොකද දැන් අපි ඔය දැන් හිතුවට පුද්ගලයෙක් කොහොම කියලා ඔය ඔක්කොම ටික එකකට එකක් කනෙක්ටඩ් නේ. හැබැයි අපි වෙන් වෙලා තියෙනවා යම්කිසි නීති පද්ධතියක් ඇතුලේ. විශ්වයේම තියෙන නීති පද්ධතියක් ඇතුලේ. එතකොට ඔයාට බලපාන්නේ ඇත්තටම පරිසරයේ දෙන සිතුවිල්ලද කියන්නකෝ. ඔයා සතුටින් ඉන්නේ. දැන් අපි අද ඒක කතා කරනවා. දැන් කට්ටිය හිතන්නේ මේ සතුටින් ඉන්නේ හෝ දුකින් ඉන්නේ. ඒ කියන්නේ අපිට ලැබෙන්න තියෙන්නේ සතුට හෝ දුක හෝ ඒ තියෙන අටල හොදා මේ දේවල්නේ ඇත්තටම. නිന്ദා ප්‍රශංසා ඒ ටිකනේ. නේ? දැන් අපි හිතනවා මේ වාහනේ එහෙම කියලා නෑ සතුට දුක. ඕකනේ අවසානයේදී අපිට බලපාන්නේ. ඕක තමයි අපිට එන්න තියෙන. ඒක එන එක සමහරක් වෙලාවට දෙයක් නිසා, පුද්ගලයෙක් නිසා නැත්නම් ඉන්සිඩන්ට් එකක් නිසා. පැහැදිලිද? මොකද අපි කරන්නේ දෙයක් ගැන හිතන එකම නෙවෙයි. අපි මිනිස්සු ගැන හිතනවා, අපි සිද්ධාන්තයක් ගැන හිතනවා. ඒක එන්නත් ඕනේ රිටර්න් ඒව තමයිනේ. මොකද ඒ ඔක්කොටම බලපාලා තියෙන එක ෆීල්ඩ් එකක් නේ. පැහැදිලිද? ඔව් මම ගැඹුරක් කියන්නේ මේ මතු පිටින් අල්ලන්න එපා මේ ඔක්කොගෙම හිතන විදිය වෙනස් කරගන්න සහ මේ කතා කරන කිසිම දෙයක මේක තමයි අන්තය කියලා එල්ලෙන්න එපා. එහෙම වුණොත් අමාරුයි වැටෙනවා. කිසිම දෙයක අන්තයක එල්ලෙන්න එපා. මොකද මේ කතා මේකේ ගැඹුරුත් මේක ඇත්තටම මේ කතා කරන එකේ පුදුමාකාර ගැඹුරක් තියෙනවා. ඔබට කැමැති තරම් දුරට යන්න පුළුවන්. ඔබට කැමැත්ත තියෙනවා. හැබැයි කොච්චර දුරටද යන්නේ? ඒ දුරට සාපේක්ෂව ඔබට දුක හිතෙන එක නැති වෙයි, බොරුවට කේන්ති ගන්න එක නැති වෙයි. අර හයි ෆ්‍රීකවන්සි වලට ඔටෝමැටිකලි යනවා. එතකොට තේරෙනවා කොච්චර මෝඩකමටද මම මෙහෙම ඉන්නේ. පැහැදිලිද? හරි. හොඳ ප්‍රශ්නයක් ඇහුවේ. ඒ වගේම තව කාට හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න. මේ මෙතන ප්‍රශ්න ටිකෙන් තමයි ඔබ දෙයක් ඉගෙන ගන්න. ඔව් අහන්න. මැඩම් එතකොට දැන් අර ඔව්ද? අතන කියනවා අපි අර ශේෂ්ත්‍ර වලින් කියන එතකොට අපි ගාව තිය දැන් අපිත් ස්කන්ධයක් මොකවත් නෙමෙයි අපිත් ශේෂ්ත්‍ර කියලා හිතමුකෝ. ඒ ශේෂ්ත්‍ර කියන ඒවා අනුනා දැන් තරංග විදිහටනේ තියෙන්නේ. එතකොට යම්කිසි සංඛ්‍යාතයකට ඒවා අනුනාද වෙන්න පුළුවන්. අපිට නොදැනුණාට. එතකොට දැන් අපි ඔක්කොම එකට කනෙක්ට් වෙලා තියෙනවා නම් අපිට එන සිතවිල්ල මොකක් හරි අපේ තියෙන ශේෂ්ත්‍රයක් අවදි වෙලානේ. ඒකට සමපාත ශේෂ්ත්‍රයකින් තමයි අපිට අපේ සිතවිල්ල එන්නේ. එතකොට ඔය law of attraction මම ගොඩ දුරට හදාarලා නැහැ මැඩම්. මම මේ මැඩම්ගේ ටිකෙන් තමයි මේ දැන් තේරුම් ගත්ත ටිකෙන්. එතකොට මට දැනෙන්නේ දැන් අපිට මොනවා හරි ඕනේ කියලා අපිට ඒක දැනෙන අපේ ඒක සංඛ්‍යාතය අනුනාද වෙනකොට අපිට ඒක ගන්න ඒක අපේ දැන් එකට කනෙක්ටඩ් වෙලා තියෙනවා නම් අපිට අපේ පැත්තට ඒක ගන්න අපේ සංඛ්‍යාතය වැඩි කරගන්නකොට අරකට ඒ සංඛ්‍යාතය අපිට ආකර්ෂණය වෙනවද? එහෙම අනිවාර්යෙන් වෙනවා. ඔව් ඒක ආකර්ෂණය වෙනවා කියන්නේ මම කිව්වේ ලැබෙන්නේ කොහොමද කියලා මගෙන් අහන්න එපා කියලා. ඒක ලැබෙන විදිය විශ්වේනීය ක්‍රියාදාමයක් නේ. හැබැයි ලැබෙනවා. ඒක ලැබෙනවා අනිවාර්යයෙන්ම. මොකද වෙන්නේ ඒක ඔයාට හිතෙන්නෙම දැන් හිතන්නකෝ වාහන කොච්චර තිබුණත් එක එක්කෙනාට එක එක වාහනේ අමුතු වාහනයක් නේ හිතෙන්නේ. එක එක ආදායම ඒක හිතෙන්න හේතුවක් තියෙනනේ. ඒ කියන්නේ යම්කිසි ඔය ඇත්තම කිව්වොත් දැන් මේක ගැඹුරක් වැඩි යන්න එපා. අතීතය අනාගතය වර්තමානය කියලා තුනක් තිබ්බට ඒක තුනක් තියෙනවද කියලා චුට්ටක් නිකන් ඉන්න වෙලාවක හොයලා බලන්න. මේ පැතිවලට යන්න මේ හරි ලස්සන විෂයක්. හරි රසවත් විෂයක්. එතකොට ඕකේ මේක මෙහෙම අනේ මේ ආගමක් පටල ගන්නවා නම් නෙවෙයි මේක පැහැදිලි කරන්න ලේසි නිසා තමයි මේ කියන්නේ. ඔබ අහලා තියෙනවා සමනන්තර මොකද මෙතන විවිධ ආගම් ජාති වල ඉන්න කට්ටිය ඉන්න නිසා මම මේක කියන්නේ අවසර ඉල්ලුවේ. මොකද කෙනෙක් හිතෙන්න පුළුවන් මම ආගමක් ගැන කතා කරනවා කියලා. ආගමක් ගැන නෙවෙයි මම කිසිම එහෙම ආගමකට ලඟු වෙලා නැහැ. හැබැයි මම දර්ශනය කියන එක අවබෝධයෙන් ඒ තුල ගමන් කරනවා. පැහැදිලිද? එතකොට හරි මැඩම්. එතකොට අර තේරුම් ගත් එක හරියද? නෑ ඒකට තමයි උත්තර දෙන්න යන්නේ මේ. හරි මැඩම් හරි. හරි සමනන්තර ආනන්තර කියලා එකක් අහලා තියෙනවද? ඒ කියන්නේ ආනන්තර කියන්නේ යම්කිසි දෙයක් වෙන්න තියෙනවා අපි ගාව එකතු වෙච්ච දෙයක්. පැහැදිලිද? ලැබෙන්න තියෙනවා ෆයිල් එකක් වුණ අපිට එන්න තියෙනවා. පැහැදිලිද? හිතන්නකෝ. පුතේ මේ මයික් එක. ඔව් එතකොට ඒකට අනන්තර එන්න තියෙනකොට සමානන්තර මැච් වෙන්න ඕනේ. ඔව්. ඒ කියන්නේ මේ වෙලාවේ ඒක V ටික තියෙනවා. වතුර දැම්මම තමයි අරගෙන ඉන්නේ. එහෙනම් වතුර දාන්න ඕනේ. පැහැදිලිද? ඕන බීටි පැල කරගන්න ඉන්න පුළුවන්. දෙකම තියෙනවා වගේ ඇතේ. හැබැයි කවදා හරි
කවදාරි හැබැයි ඒක නැති වෙලා යනවද මේ නිකන් ඩිස්ට්‍රොයි වෙලා යනවද නෑ ඒක කොහේ හරි කවදාරි ආයේ එනවා පැහැදිලිද ආයෙ මත වෙන්න හොඳත් පුළුවන්. එමයයි නරකත් එහෙමයි ඔය ෆයිල් ටික එහෙමයි. තියෙනවා මොකද විශ්වය කියන එක මේ කියන්නේ අපේ එනර්ජි ඩිස්ට්‍රොයි වෙන්නේ නැහැ නේ මොකද භෞතික විද්‍යාවට අනුවම තමයි කියන්නේ ශක්තිය කියන දේ මවන්නත් බෑ විනාශ කරන්නත් බෑනේ ඕ නෑ ඒක පරිවර්තනය තමයි වෙනවා මම ඔව් ඒක තමයි මට මම කියේ සංඛ්‍යාත තියෙනවා ඒවා එතකොට ඒ ඔයා විදිහට අර අපිට ඒකේ මතුවෙන අන්තිම අවල් වෙනකන් කර අපිට ඉවසන් තේරුම් ඉන්න ගන්න ඕනේ බෑ. ඔව්. හරි මැඩම් බොහොම ඔව් ස්තුතියි. ඔයා ඉවසනවා දැන් මෙතනදි ගන්න තියෙන දේ තමා ඒක ලැබෙනකන් ඒ කියන්නේ ලැබෙනවා කියන විශ්වාසයෙන් ඉන්න ඕනේ. විශ්වාසය ඔව්. නැති වෙච්ච ගමන් ඒක ආපහු යනවා ලැබෙන්නේ නැහැ. හරි ඒක හොඳට ඔලුවට ගන්න. ඔබේ විශ්වාසය කියන එක මතම තමයි මේක එන්නේ. ඔබ ඉන්ටර්නෙට් කනෙක්ෂන් අන්ස්ටේබල් කියලා පෙන්නනවා. ඔබට ඇහෙනවද? මොකද මේ ටික ඇහෙන්නේ නැති වුණොත් ප්‍රශ්නයක්. හරි. හරි ඇහෙනවද මැඩම් මාව බොහොම පැහැදිලිව? ස්තුතියි. දැන් ඇහෙනවා මැඩම්. හරි. හරි බොහොම ස්තුතියි. එතකොට අවසාන වෙනකන් විශ්වාසයෙන් හිටියොත් ඒක ලබා ගන්න පුළුවන්. ඒ කියන්නේ අරක ගන්න දේ තමයි විශ්වාසය. විශ්වාසයෙන් කොහොමද වෙන්නේ කියනකොට ඔබ හිතනකො නිකන් ඔබ අඬද්දි කඳුළු වෙනවනේ. ඇත්තටම සතුට හිතෙද්ද hina යනවනේ. බොරුවට පුළුවන් ද අඬන්න? බෑ. බොරුවට කේන්ති ගන්න පුළුවන්ද? බෑ. ශාමිකා ඔව් පුතේ අහන්න. මැඩම් අර දැන් කිව්වේ අර ආනන්තර සමාන්තර අර තමන් ඒ දේ සමානතර. ගන්න ඕන කියලා. ඔව්. එතකොට දැන් අපි දැකලා තියෙනවා හොඳට දැන් ජීවත් වෙන මිනිසුන්ටත් කරදර වෙනවා. ඒ වගේ අනිවාර්යෙන් වෙනවා. ඔව් එතකොට දැන් ගොඩක් පින්කම් කරනවා. නමුත් හිතන්නේ නැති දේවල් වෙනවා ඒ වගේ අයටත්. එතකොට අච්චර හොඳ දේවල් කරනවා කියන්නේ අර ෆ්‍රීකවන්සි ලෙවල්ස් ඒවා ඔක්කොම වැඩි වගේනේ. එතකොට එහෙම වෙන්නේ කොහොමද කියන්නේ? එහෙම වෙන්නම පුළුවන්. දැන් law of attraction වලට අනුව ගියොත් ඔයා ඔය කියන එක වෙන්න බෑනේ. නේද? දැන් law of attraction නීතිය විතරක් නනන් දන්නේ අපිට ඔතනදී නිකන් පිස්සු හැදෙනවා. ඇයි ඒ? ඔහොම වෙන්න බෑනේ. හැබැයි ඔහොම වෙනවනේ. ඒක වෙනවම තමයි. ඒ වගේම සමහරක් අය ඕකේ අනිත් පැත්තත් වෙනවනේ. කරන තරමන් නරක දේවල් කරන්නේ හොඳ දේවල් එනවා. ඔව්. ඇයි ඒ? ෆයිල් ටික ඩවුන්ලෝඩ් වෙනවා පුතේ. හදලා තියාගත්තේ. පැහැදිලිද? දෙයක් තියෙනවනේ අපිට එන්න. ඒ ටික එනවා. හැබැයි ඒ ටික සමහරක් වෙලාවට නතර කරගන්න බැරි ඒවාත් තියෙනවා ලෝකේ. නතර කරගන්න බැරි ඒවා තියෙනවා. හැබැයි නතර කරගන්න පුළුවන් ඒවාත් තියෙනවා. හොඳ නරක දෙකම එහෙමයි. මේ තියරි එක හරියට දන්නේ නැති වුණොත් law of attraction වල ගොඩක් අයට ගිහිලා නිකන් ඒක නිකන් විකාරයක් වෙලා ජීවිතේ නිකන් වැරදි පැත්තකට යන්න පුළුවන්. හිතන දේ හම්බෙනවා කිව්වම එතන පොඩි මේ අවුලක් තියෙනවනේ පුතේ. එහෙම වෙන්න බෑනේ. ඔව්. පැහැදිලිද? හැබැයි හිතන දේ හම්බෙනවා. හිතෙන්න හේතුවක් තියෙනවා. මෙන්න මේක අවබෝධයෙන් දකින්න ඕනේ. 100%මද? නෑ විශ්වාසය පොඩ්ඩක් එහා මෙහා වුණාම ඒක හිතෙන්නත් හේතුවක් තියෙනවා. හේතුවක් ඇතුව තමයි ඒ දේ හිතෙන්නේ. පැහැදිලි මේ ඔක්කොම ඉන්ටර්කනෙක්ටඩ් මේ හැම දෙම සම්බන්ධයි. ඔව් අහන්න. අවිශ්වාසයක් හිතෙනකොට දැන් ඒ දේ වෙන්නේ නෑ. එතකොට ඒක ප්‍රශ්නේ අහන්න. තමන්ගේ කර්ම හරි මොකක්ද ඒ වගේද? නෑ වෙන්නේ නෑ. අවිශ්වාසයකින්ද දැන් එන්නේ. අන්න ඒක තමයි දැන් වතුර එක. ඒක පටල ගන්න එපා. දැන් දාන වතුර එක තමයි විශ්වාසය. විශ්වාසය. ඔව්. විශ්වාසය කියන්නේ කිව්වේ ජීසස් කිව්වේ අබෑටයක් තරම් විශ්වාසයක් තියෙනවා නම් කන්දක් මූ කරන්න පුළුවන් කිව්වනේ. විශ්වාසය කියන්නේ පරම ඥාතිය කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරා. එතකොට විශ්වාසය කියන එකෙන් තමයි ඊටු ටික හදන්නේ. පැහැදිලිද? ඒ කියන්නේ අර හරියටම දැන් උදාහරණයක් විදිහට මෙන්න මෙහෙම හිතන්නකො රේඩියෝ එකක් තියෙනවා. හරිද? සංඛ්‍යාත ටික එළියේ තියෙනවා. රේඩියෝ channel ටික තියෙනවා කියමුකෝ. කරන්ට් එකටත් ගහලා තියෙනවා. හැබැයි ඔයා සුසර කරේ නැත්නම් channel ටික ඇහෙනවද? නැහැ. නෑනේ. ටියුන් කරන එක තමයි මොකද්ද? විශ්වාසය. දැන් බුදුරජාණන් වහන්සේ දේශනා කරානේ මගේ ಗುಣ සිහි කරන්න කියලා. නිකම්ම බුද්ධ ශක්තිය ලැබෙනවද නැත්නම් අපි ඉතිපිසෝගාතාව කියලා වැන්දාම මේ ශක්තිය ඒකට මෙහෙම වෙන්නේ. වඳින්න ඕනේ. ඒ කියන්නේ අර විශ්වාසයත් එක්ක තමයි අර දේ හැමදේම හිට වෙන්නේ. පැහැදිලිද? කියන්නේ මේ ක්වොන්ටම් ෆීල්ඩ් එකේ තියෙන ඒක ඔබ තනියම මේක මොකද මේ විශ්වාසය ගැන මේ ක්වොන්ටම් ෆිසික්ස් වල කතා කරන්නේ නැහනේ. නේද? හැබැයි ඒක ප්ලැසිබෝ ඉෆෙක්ට් එකේදී බයෝ පැත්තෙන් අපිට කතා කරන්න පුළුවන්. සයන්ස් පැත්තෙන් කතා කරන්න පුළුවන්. ඒක කතා කරන්න පුළුවන් ඉතින් ශරීරය ගැන.
හැබැයි ශරීරය කියන්නේ දැන් අපිට ඒකේ හොඳටම ගන්න පුළුවන් දේ තමයි ශරීරය සහ මේ ලෝකෙ එකට නම් තියෙන්නේ. එහෙමනම් ඒක ශරීරයට වෙනවා කියලා කියන්නේ අනිත් එකට තාදිශ කරන්න පුළුවන් නෙවෙයිද? පුළුවන්. පුළුවන් නේ. ඔක්කොම එකට නම් තියෙන්නේ. ඔව්. හරි. දැන් මේ law of attraction කියන්නේ පොඩ්ඩක් ගැඹුරු විෂයක්. ඒකයි ගොඩක් අය මතු පිටින් අල්ලගෙන මේ ගොඩක් තැන්වල හිර වෙලා තියෙනවා. එහෙමනම් ඔබට ගන්න තියෙන්නේ මොකද්ද මේකෙදී? ප්‍රශ්න තියෙනවද අනිත් අයට මම ඉස්සරහට යන්න කලින් කතා කරන්න? මැඩම් මම පොඩි ප්‍රශ්නයක් අහන්නද? අන්න පුතේ අහන්න. මැඩම් දැන් මේක සරල උදාහරණයක් මම හිතන්නේ. දැන් මැඩම් අපි හිතනවා අපි දැන් රස්සාවකට ඇප්ලයි කරද්දී අපි හිතනවා මම හිතනවා මට ඒ කියන කම්පැනියෙන් ජොබ් එක හම්බ වෙයි කියලා මට ලොකු විශ්වාසයක් ඉන්නවා. හැබැයි දැන් මම ඇප්ලයි කරද්දී මම ඇප්ලයි කරන්නේ ඒ කියන කම්පැනි විතරනේ මම තාම BC කියන ඒවාත් ඇප්ලයි කරනවානේ. එතකොට ඒකෙන් අදහස් කරන්නේ මගේ විශ්වාසය අඩු වෙනවා කියන එකද? ඔව් විශ්වාසය නැහැ කියන එකනේ. හැබැයි විශ්වාසය නැහැ කියලා අපි ඔප්ෂන් දෙක තුනට නොයා විශ්වාසය ඒ තුල තියාගන්න පුතේ. හැබැයි අනිත් එකට ඇප්ලයි කරන එක වරදක් නෙවෙයි. ඒක විශ්වාසය අඩු නිසා නෙවෙයි. සාමාන්‍යයෙන් ඔකේ කියන්නේ නම් දෙක තුන කියන එකට මෙහෙමයි. ටාගට් එක වැඩි කරලා එතෙන් යන අරමුණ වෙනස් කරගන්න උතන. ඒ කියන්නේ අතනදී ඔයාගේ හිතට නිකන් හරි සෙන්ස් වුණොත් අරක ලැබෙන්නේ නැති නිසා මේකටත් ඇප්ලයි කරන්න කියලා. පැහැදිලිද? හැබැයි ඔයාගේ හිතේ අරමුණක් තිබුණොත් මට හොඳම එක ලැබෙන්න ඕනි නිසායි මම මේක කරන්න කියලා. පැහැදිලිද මං කියන එක? ඔව්. දැන් උදාහරණයක් විදිහට මෙන්න මෙහෙම තියෙනවා කෙනෙක් ව්‍යාපාර තුනක් කරනවා. ඒ ව්‍යාපාර තුන කරන්නේ එක්කෙනෙක් කරන්නේ යාට ඇත්තටම විශ්වාස නැහැ එකකින් ආදායමක් ලැබෙයි කියලා. හරිද? තව එක්කෙනෙක් ව්‍යාපාර තුනක් කරනවා ඒක එයාගේ ආදායම වැඩිපුර ගන්න ඕනි නිසා කරන මේ දෙක දෙකක් නේ. ඔව්. මේ දෙක දෙකක්. අන්න මේක තේරුම් ගන්න මෙතනදී. පැහැදිලිද? ඔව්. ඔයාට අරක විශ්වාසය. හැබැයි හොඳම දේ ගන්න ඕනි නිසා ඔයා ඒක කරනයි. සිත තමයි බලපාන්නේ දෙන්න. දැන් හිත දන්නව ඇත්තටම විශ්වාසද නැද්ද කියන එක. ඔය කියන්නේ අරක තියෙන විශ්වාසයෙන්ම තියාගෙන අපි දාද ඇප්ලයි කළාට කමන්නේ නැහැ අරක ලොකු විශ්වාසය තියාගන්න ඕනේ කියලා නෙමෙයි. විශ්වාසය තියාගන්න ඕනේ. විශ්වාසය නැතුව නම් ඔප්ෂන් B එකට යන්නේ. ඒ කියන්නේ කියනවනේ කවුද මට මතක නැහැ. ලෝකේ හොඳ එහෙම සක්සස් වෙච්ච කෙනෙක් කියනවනේ ඔප්ෂන් B කියන එක කවදාවත් තියාගන්න එපා. ඔප්ෂන් A තියාගන්න. ඔප්ෂන් B කියන්නේ A වල තියෙන එනර්ජි එක ඇදලා ගන්නවා කියලානේ කියන්නේ. ඒ කියන්නේ විශ්වාසය ඇදලා ගන්නවා කියලා. හැබැයි මෙහෙමයි ඔයාගේ සාර්ථකත්වය වැඩි කරගන්න. මොකද කාලය අඩුයිනේ අපිට. එහෙම සාර්ථකත්වය වැඩි කරගන්න ඕනි නිසා අන්න ඒ මානසිකත්වයෙන් කමක් නැහැ. හැබැයි ඔයාට නිකමට හරි unconsciously හරි ඔය subconscious mind එකට feel වෙලා නම් තියෙන්නේ මේ කිව්වට ඒයිද දන්නේ නැහැ කියලා බීනම් apply කරන්නේ. එතන චුටි අවුලක් තියෙනවා. පැහැදිලිද? හරි. හරි මම. බොහොම ස්තුතියි වෙන තේරුණා. හරි. බොහොම ස්තුතියි. ප්‍රශ්න තියෙනවා නම් අහන්න. මේ හැම දෙයකින්ම ඔබ කරන්න ඕනේ මේ කිසිම දෙයක් ইনফরমේෂන් විදියට ගන්න එක නෙවෙයි ඔබ කරන්න ඕනේ. මේ තුලින් හිතන විදිය වෙනස් කරන්න. ක්වොන්ටම් ෆිසික්ස් කියන එක අමාරුයි කියලා ඒක අමාරුයි තමයි ඇත්තටම. ඒක ඒ තියරි එක ලේසි නැහැ. ඒක කතා කරන ප්‍රොෆෙසර්ම කිව්වනේ එයාටත් පැහැදිලි කරන්න අමාරුයි කියලා. ඉතින් එයා ගත්තාම මම ඉන්නේ ඊට වඩා ගොඩාක් පල්ලෙහා තැනකනේ. ඒක නිසා ඒකේ ඔබට අපහසුවක් දැනෙන්න ඇති. හැබැයි ගන්න තියෙන එකම පොයින්ට් එක අපි ඔක්කොම එකිනෙකට එක්කෙනෙක් සහ හැම දෙයක්ම මේ ලෝකේ සම්බන්ධයි. ඒ නිසා තමා එක එක යුගවල අරගෙන බලන්න. දැන් උදාහරණයක් විදියට අර බුදුරජාණන් වහන්සේගේ කාලේ ඔබ බලන ලෝකේ දාර්ශනිකයෝ ගොඩක් බිහි වුණා. ජීසස්ගේ කාලේ ලෝකේ දාර්ශනිකයෝ බිහි වුණා. ඒ වගේම ඇරිස්ටෝටල් ඒ ඔක්කොම දාර්ශනිකයෝ ඒ යුගයේ බිහි වුණා. අයියේ මේ මනස ඔක්කොම එකිනෙකට එකක් සම්බන්ධයි. ඔබ බලන්න දැන් කේන්ති ගද්දි දැන් මේ රටේ අරගල වෙද්දි මොකද උනේ? ඉන්න ගොඩක් අරගල වලට ආවනේ. ඒ සමාන සංඛ්‍යාත තියෙන අය ඔක්කොම අනුනාදේ වෙනවා. දැන් අපි හැමෝම ගාව මෙන්න මෙහෙම එකක් තියෙනවානේ. අපි හැමෝමගෙම ඇතුලේ තියෙනවා චරිත ගොඩක්. ශක්තිවන්තයෙක් ඉන්නවා, දුර්වලයෙක් ඉන්නවා, කාලය කන්න කෙනෙක් ඉන්නවා, පාම කරපු කෙනෙක් ඉන්නවා. හැබැයි මේකේ වැඩිපුරම ඉන්න කෙනා ඉන්නවනේ. යානේ උඩට එන්නේ. ඒ කියන්නේ ඒකට තමයි ප්‍රයොරිටි එක වැඩි. එතකොට අර අනුනාදේ ඒකට බලපානවා. පැහැදිලිද? මේ රෙසොනන්ස් කියන එක බලපානවා ඒකට. ඒක ඇර පුළුවන් තරම් එකට එකතු වෙලා ගෲප් එකක් විදිහට භාවනා කරන්න පුළුවන් නම් ඒක සම්පූර්ණ විශ්වයටම බලපෑමක් කරන්න පුළුවන් කියන්නේ ඒකයි. මුළු විශ්වයටම බලපෑමක් කරන්න පුළුවන්. එකට එකතු වෙලා මේ ඇත්තටම භාවනා කරන්න පුළුවන් නම් අපිට අද පුළුවන් වුණොත් විනාඩි 5ක් විතර අන්තිමට චුට්ටක් කරමු. අද පොයේ දවසේ ලූනා පව එක ඔබ හැමෝටම ගන්න පුළුවන් දවස. ඒකත් මම කරන්න බලාපොරොත්තු වෙලා තමයි ආවේ. වෙලාව තිබුණොත් ඒක කරමු. නැත්නම් ඔබට තනියම හරි කරන විදිය මම කියලා දෙන්නම්. මොකද පොය කියලා කියන්නේ මේ හඳේ එනර්ජි එක. මේ ෆීල්ඩ් එකේ ලොකු දෙයක් ඔබට බලපෑමක් ඇති කරගන්න පුළුවන්. ඒතර මේ එනර්ජි ෆීල්ඩ් අපි හරහා යන තියෙනවා ඔබ දන්නවා දොරටු 7ක් තියෙනවා.
මේ දොරටු 7න් එනර්ජි හෙට මෙහෙට වෙන්න පටන් ගන්නෙ. ඇත්තටම එනර්ජි කියන එක ඔබ හරහා මේව වෙන්න පටන් ගන්නෙ මේ ගොඩක් ලොකු බලපෑමක් වෙන්න පටන් ගන්න. කියන්නේ ඔබේ ශරීරයට ඔබේ කෝඩ් එකට කෝඩ් එක කියලා කියමුකෝ ලේසියෙන්. එතකොට ඔබ හැදිලා තියෙනවනේ යම්කිසි කෝඩ් එකකට අනුව ඔය ශරීරයේ හැඩය ඔය බුද්ධිය ඔක්කොම හැදිලා තියෙන යම්කිසි කෝඩ් එකකට අනුව කියලා අපි ලේසියට කියමුකෝ. අන්න ඒ කෝඩ් එකට බලපෑමක් කරගන්න පුළුවන් අර එනර්ජි වලින් අර තියෙන දොරටු 7. හැබැයි එතෙන්ට යන්න ඔබ ඇල්ෆා කියන මේ ඇල්ෆා කියන බ්‍රේන් වේව් එකේ ඉන්න ඕනේ. අපි භාවනාවට මුලින් යනකොට අපි ඉන්නේ ඇල්ෆා වලනේ. මේ ඇල්ෆා වලට ඉන්නකොට අර නර්ව් සිස්ටම් එක හරියට ඔන්න ක්‍රියාත්මක වෙන්න පටන් ගන්නවා. ස්නායු පද්ධතිය හරහා ඔබ ඒක හරියට කන්සන්ට්‍රේට් කරද්දී අර මොකද වෙන්නේ? අර චක්‍රා කියලා කිව්වොත් ඔක ආය වැරදි පැත්තකට යනවානේ. චක්‍රා වලට ගියාම මේ අර දොරටු 7 විවර වෙන්න පටන් ගන්නවා. පැහැදිලිද? හරි. එතකොට law of attraction කියන්නේ මොකක්ද ඇත්තටම? එතකොට මේ මෙහෙමයි මේකේ මේ 100%ම law of attraction නිසා තමයි ලෝකෙ ඔක්කොම වෙන්නේ කියන එක ගන්න එපා. එහෙම වුණොත් ඔබට ඇත්තටම පිස්සු හැදේ උන්මාදයක් හැදේ. ඇයි ඒක එහෙම වෙන්නේ නැහැ. 90ක් ගත්තට කමක් නැහැ. 10ක් මොකක්දෝ අපිට නොපෙනෙන දෙයක් තියෙනවා කියන එක ඔළුවේ තියාගන්න. හැබැයි 90 තමන්ගේ අතේ මේ දැන් කරන්න තියෙන දෙයක් කියන එකත් ඔළුවේ තියාගන්න. එතකොට ජීවිතය වෙනස් කරගන්න පුළුවන් දෙයක් නැති වුණත් දුක හිතෙන්නේ නැහැ. මොකද ඊට වඩා හොඳ දෙයකට අපි යනවා. පැහැදිලිද? හරි. දැන් මේ chart එක මේ frequency chart එක ගත්තොත් දැන් මේ ඔක්කොම ටික වෙන්නේ මේ field එක වෙනස් කරන්න පුළුවන් අර emotion හරහානේ අපේ හැඟීම හරහානේ. එතකොට මෙන්න මේ හැඟීමට යන්නේ මොකද දැන් ඔබ කැමති වුණත් අකමැති වුණත් ඔබ දන්නවා මේ සම්පූර්ණම හැම දෙයකම බලපෑම ඇති කරනවා. දැන් ඔබ හිතන්න දැන් කෙනෙක් හිතන්නකෝ සර්පෙක් දෂ්ට කරයි කියලා හිතන්න බය වෙන්න මොකද වෙන්නේ? එයාගේ ෆ්‍රීකවන්සි ටැලි වෙලා ඇවිල්ලා සර්පයා දෂ්ට කරනවා. හොරෙක් මාලේ කඩාගනි. දැන් ගොඩක් අය හිතන්නේ එහෙමනේ අම්මෝ ණය වෙයි. අප්පෝ දැන් අදත් ප්‍රශ්නයක්ද ඔෆිස් එකේ ප්‍රශ්නයක්ද? අර ඔක්කොම අනුනාදේ කරගෙන යන්නේ අපි. හැබැයි දැන් ඕක දන්න කෙනා මොකද කරන්නේ? මුලින් ආවත් ඕකේ ඩියුරේෂන් එක අඩු කරගන්නවා. හරි. ඒ නිසා අපි පොඩ්ඩක් අවබෝධයෙන් උඩම මට්ටමට යන්නේ කොහොමද කියලා මේක පොඩ්ඩක් ඩීප්ලි කතා කරමු. හරි? මොකද ඊළඟ දවසෙත් අපිට law of attraction ගැන කතා කරන්න තියෙනවනේ. එතකොට මේ shame කියන තැන ඉන්නේ ඇයි අපි? මේ ලැජ්ජාව කියන තැන ඉන්නේ. හැම වෙලාවෙම මේ ලැජ්ජාව කියන එක ඇති වෙන්නේ ගොඩාක් වෙලාවට මේ ලැජ්ජාව සහ guilt කියන feeling එක ගොඩාක් වෙලාවට දෙක එකට වගේ එන්නේ. මේ ලැජ්ජාව සහ බය කියන එක එන්නෙම ඇත්තටම මෙන්න මේ වගේ ගොඩාක් මේ ආසියානු රටවල වල තියෙන ප්‍රශ්නයක් තමයි ඇතුළේ ගෙනයි පිට ගෙනයි වෙනස්. බොරුම අවාපෑමක් කරන්න එළියට. හැම වෙලාවෙම ඉන්නේ බයෙන්. ඇයි පෙන්නන කෙනා නෙවෙයිනේ ඇතුළේ ඉන්නේ. හැම වෙලාවෙම ඉන්නේ වරදකාරී හැඟීමකින්. ඒ නිසා ඇතුළේ ඉන්න කෙනා එළියට පෙන්නන කෙනා තේරෙනවා නම් ඇතුළේ ඉන්න කෙනා අවුලක් තියනවා කියලා එහෙනම් කරන්න තියෙන්නේ ඒ කෙනා හදාගන්න එක. මොකද හේතුව මෙන්න මේ වෙනස ලොකු බලපෑමක් කරනවා මේ බය සහ සමා වෙන්න ලැජ්ජාව සහ වරදකාරී හැඟීමට. මේක වැරදි කරන මිනිස්සුන්ට ඉබේ එනවා මේක. වැරදි කරන මිනිස්සුන්ට ඉබේ එනවා. කොච්චර සමහරක් අය ඉන්නෝනේ දෙයක් කරලා සාධාරණීකරණය කරනවා කියලා. කරනවානේ. ඔබ හොඳට බලන්න ඔබ ඇත්තටම හොඳ දෙයක් නම් කරන්නේ. ඔබ සාධාරණීකරණය කරන්න යනවද? හොඳ දේ කොහොමවත් හොඳයි. හැබැයි සාධාරණීකරණ ඔන්න තමන්ට පොයින්ට් එකක්. නිමිත්තක් අල්ල ගන්න. මොනවා හරි කරලා සාධාරණීකරණය කරනවා නේද? එහෙනම් පිටිපස්සේ අවුලක් තියෙනවා. ඒකයි සාධාරණීකරණය කරන්නේ. හොඳට බලන්න. මොන්න තමන්ගේ හොඳ දෙයක් ඇත්තටම නම් කරේ ඒක සාධාරණීකරණය කරන්න රීසන් එකක් එන්නේ නැහැ. හේතුවක් එන්නේ නැහැ. අපි කියනවනේ මේ නිසායි අරකුනේ අර නිසායි මේක උනේ. කියන්නේ පිටිපස්සේ අවුලක් තියෙනවා ඒක. එහෙමනම් ඒ වෙලාවට කරන්න තියෙන එක වැරදක් කියලා පිළිගන්න. එතනදී පුළුවන් නම් හිතට ප්‍රතිඥාවක් දී ගන්න. ඒක එතනින් එහාට එහෙම වෙන්නේ නැහැ කියලා. මොකද මිනිස්සයා කියලා කියන්නේ හිතලා මනස වෙනස් කරගන්න පුළුවන් කෙනානේ. පැහැදිලිද? එතකොට ඔබ guilt shame කියලා කියන්නේ නම් හිතට මතක තියාගන්න තව එකක් තියෙනවා. ඒකත් අපි කතා කරනවා. මේක ලැබෙන්න තියෙන දේ නැති කරන දෙයක් විතරක් නෙවෙයි. තියෙන දේත් නැති කරනවා. ඒ වගේම තියෙන එකක් තමයි ඔතන තව තියෙනවා විශේෂ දෙයක් මෙතන නැති වුණාට ඊර්ෂ්‍යාව. ඊර්ෂ්‍යාව කිව්වම ගොඩාක් අය කියනවා මේ අනේ ඉතින් මං නම් එහෙම ඊර්ෂ්‍යා කරන්නේ නැහැ. එමේ ඉරිසියා කරන්නේ නැහැ කියලා කියන කට්ටියකින් නිකන් හරි කවුරු හරි මොන හරි ලැබුණොත් කියනවා දැන් උඩ සල්ලි තිබිලා හොඳට සතුටින් ඉන්න මිනිස්සෙක් දැක්කාම කියනවා මේ අපි නම් ඉතින් හරි මේ මහන්සි වෙලා අවංකවනි සල්ලි හම්බ කරන්නේ. ඕකේ මොකද ඇත්තටම අර්ථවත් වෙන්නේ ඔබ දැකලා ඉතින් සමහරක් අය කියනවානේ සල්ලිකාරයෙක් දැක්කම කියන්නේ මේ
අපි නම් මහන්සි වෙලා සල්ලි අවංකව හම්බ කරනවා. ඇයි ඒ කියන්නේ බලාපොරොත්තු වෙනවා අනිත් පැත්තේ ඉන්න කෙනා අවංකව හම්බ කරන්න කියලා. එහෙම බ්ලෙසිං එකක් කියන්නේ. يعني අරක දරා ගන්න බෑ. හැබැයි ඔබ ඇත්තටම මේ ක්වොන්ටම් තියරි එක දන්නවා නම් ඔබ දන්නවා මේ මිනිස්යාට ඒ දේ ලැබෙන්න සමහරක් වෙලාවට මේ අපිට මේ පේන මානෙ කිසිම සුදුසුකමක් නැති වෙන්න පුළුවන්. හැබැයි සුදුසුකම සපුරලා ඇවිල්ලා තියෙන්නේ. ඒ නිසා යාට ලැබෙන්නේ ඒක දැක්කට පස්සේ ඔබ සාර්ථක වෙන හැම මිනිස්සෙක්ම දැක්කම ඔබට සතුටක් එන්නේ. ඒතන තමනුත් රීච් කරන්නේ කොහොමද කියන එකයි හදවතට දැනෙන්නේ. නැතුව එයාට සමහරක් අය කියනවා මේ එයාටම ලැබෙනවනේ අපෝ තියෙන තැනටම ලැබෙනවනේ. ඒ කියන්නේ තිරිසියාවම තමයි. අපි මට නෑනේ. ඒත් තිරිසියාව. ඉරිසියාව කියලා කියන්නේ ඔබ දන්නවද යටි සිතට මට නෑ කියලා කියන එක උපරිම ෆ්‍රීකවන්සි එකකින් යවන්න පුළුවන් එක තමයි ඉරිසියාව කියන්නේ. ඒ කියන්නේ ලැබෙන්නෙම නෑ එක්ස්පීරියන්ස් එක ලැබෙන්නෙම නෑ. ඕක මම හරියට මොකද මටත් කලින් ඇතරම් බොරු කියන්න ඕනේ ඉරිසියාව ඇති වෙන උදාහරණයක් විදිහට අපි එකම ෆීල්ඩ් එකේ ඉද්දී එකම විදියට මහන්සි වෙදී එකම විදියට නෙමෙයි සමහරක් වෙලාවට මම මහන්සි වුණා ඊට වඩා හැබැයි මාත් ඉන්න එක ඉන්න එකම කෙනෙක් ඊට වඩා අද වෙනකොට කම්පැනි 12ක ඕන කෙනෙක්. ඒකට මට තියෙන්නේ 3යි. එතකොට මම ඒ මුලින් හිතුවා මෙච්චර මහන්සි වෙලත් මට මෙච්චර එයාට ඇයි එච්චර කියලා බලදී ඉරිසියාවක් නෑ අවංකව කිව්වොත් ඉරිසියාව ඇවිල්ලා දැන් හැබැයි අද මම දකින්නට ගොඩාක් සතුටුයි. මොකද මම දන්නවා ඒක සපෝට්ලා ඇවිල්ලා තියෙන කියලා. හරිම සතුටුයි විනාඩි 10ක් හරි කතා කරනවා දැක්කාම. මොකද හේතුව මම දන්නවා ඒ එනර්ජි හෙට මෙහෙට ඔබ දන්නවනේ එහාට මෙහාට මේ ට්‍රාන්ස්ෆර් වෙනවා. ඒ නිසා ට්‍රාන්ස්ෆර් වෙන නිසා මම දැක්කාම එහෙම කට්ටියත් එක්ක කතා කරන්න. ඒ කට්ටියත් එක්ක ආශ්‍රය කරන්න. ඒ එනර්ජි හෙට මෙහෙට මේව වෙනවා. ඒ වගේම තමයි නෙගටිව් කෙනෙක් එක්ක කතා කරොත් එනර්ජි ඩ්‍රේලුත් වෙනවා අනිවාර්යයෙන්ම අනිත් පැත්තට ඒක දේ සිද්ධ වෙනවා. එහෙමනම් ඒ වගේම තමයි උදාසීනත්වය. කම්මැලිකමින් නම් ඉන්නේ දවස පුරාම. ඒ තරම් විනාශයක් නැහැ. පල්ලහම ෆ්‍රීකවන්සි. අර නිකන් බලන්න පූසෝ, බල්ලෝ, බල්ලා නම් චුට්ටක් කම්මැලි නෑ. කින් පූසෝ එහෙමනේ ඉන්නේ. උදාසීනත්වය කියන්නේ පල්ලහාම තියෙන දෙයක්. ඔබ බලන්න දවස පුරාම එහෙමද ඉන්නේ කියලා නිකමට හරි මතක් වුණා නම් දෙයියනේ. මැරෙන්න තව දවස් කීයද තියෙන්නේ කියලා අපි කවුරුත්ම දන්නේ නැහැ. හැබැයි කොච්චර දේවල් කරන්න තියෙනවද? නිකමට හිතන්න අපි ඔබ මේ ලෝකෙට බිහි කරපු දෙමව්පියෝ කවදාවත් මෙහෙම කරන්න පුතේ කියලා අපෙන් ඉල්ලන්නේ නැහනේ. හැබැයි ඒ බීපු කිරිවල ණය ගෙවන්න, ඒ පොඩි කාලේ විඳපු දුක ගෙවන්න, ඒකට දේවල් කරන්න සමහරක් වෙලාවට අපි ඔක්කොම ටික හොයලා හැරලා බලලා දෙයක් කරන්න යද්දී අඩුම තරමේ සලකන්න නෙවෙයි. ආදරේ මගේ අම්මේ කියලා කියනවත් එයාලා මේ ලෝකේ නැති වෙන්න පුළුවන්. ඒ වගේම අතපය හතර තියාගෙන හොඳට හම්බ කරන්න පුළුවන්කම තියාගෙන ඔහේ ඉඳලා හිතන්න අතපය නැති මිනිස්සු කී දෙනෙක් දුක් විඳිනවද? මෙන්න මෙහෙම කරන්න පුළුවන්කම තියෙද්දි ඔහේ ඉන්නවද? ආයි සතෙක්ගෙන් වෙනසක්ම නැහැ. හරිම අපරාධ. ඇත්තටම අපරාධි මිනිස්සෙක් වෙලා අපු එක. මම ඕක කියන්නේ ඇයි දන්නවද මේ ටික? මම මේ මට හිතා ගන්න දේවල් මම නිකන් හරි දවල්ට ගිහිල්ලා කම්මැලිකමට හිටියොත් හැබැයි මම සමහරක් වෙලාවට Netflix එකක් ගිහිල්ලා ওই මූවි එකක් ඩොකියුමන්ටරි එකක් බලලා ඒක මම සතුටින් බලනවා. හැබැයි කිසිම දෙයක් නැතුව Facebook එකට එහෙම ඕනට වඩා චුට්ටක් යන්න හිතනකොට අන්න අරක ඔලුවට එනවා. මගේ හිතෙනම කෙනා මදුවන්ති ඔයා මොකද්ද මේ කරන්නේ? මම මගේ හිතෙනම කියා ගන්නවා. එතකොට මෙන්න මෙහෙම තමන් ගැන විශ්ලේෂණය කරද්දී තව ලස්සන දෙයක් වෙනවා. ලෝකේ ගැන හොයන්න වෙලාවක් නැහැ. තව කෙනෙක්ව ජජ් කරන්න වෙලාවක් නැහැ. තව කෙනෙක්ව මේ විශ්ලේෂණය කරලා ආයා මෙහෙමයි කියලා මේ චෝදනා කරන්න, ක්‍රිටිසයිස් කරන්න වෙලාවක් නැහැ. ඇයි හැම වෙලාවෙම තමන් ගැන අවධානය ඉන්නේ? එහෙම කරන කෙනා ජීවිතේට ලෝකේ මිනිස්සෙක්ට චෝදනා කරන්න, ජජ් කරන්න යන්නෙත් නැහැ. හොඳට බලන්න. ඒ වගේම තමයි ඊළඟ එක ෂෝකෙන් අර හැම වෙලාවම අඳෝනා කියව ඉන්න මිනිස්සු ඉන්නා නේද? ඉතින් අර පල්ලටම තමයි වැටෙන්නේ. තමන් ගාව තියෙන ශක්තිය හඳුනගෙන නැහැ. තමන් ගාව තියෙන ශක්තිය හඳුනාගත්තා නම් මේ මනස කියන දෙයට මේ මුළු විශ්වයටම බලපෑමක් කරන්න පුළුවන් කමක් එක්කනේ ඉන්නේ පෘථිවියට. මිනිස්සයා පුදුමාකාර එනර්ජි එකක් තියෙනවනේ. ඉතින් ඒක දන්නේ නැතුව හරිම අපරාධයක් ඒක. ඔහේ අඳෝනා කියා ඇහුවාම කියනවා හේතු කියනවා. ඔබ බලන්න ජීවිතේ දිනපු කිසිම මිනිස්සෙක් හේතු කියන්නේ සමහර මම හරියම අකමැති දෙයක් තමයි හේතු කියන එක. මොකද මගේ ජීවිතේ මම හේතු කියන්නෙත් නැහැ. හේතු කියන්නේ නැහැ. මොකද හේතු කියන එක දැන් සමහරක් අය ගහන O level ඇයි හරියට පාස් වුන්නේ නැති. මට මෙන්න මේ නිසා O level පාස් වෙන්න බැරි වුණානේ අනේ. A level මේ නිසානේ මට කැම්පස් යන්න බැරි වුණා. මට අද හරියට හම්බ කරගන්න බැරි වුණා මෙන්න මේ නිසා.
එහෙම හේතු ගොඩක් කියනවා. හැබැයි ඒ කියන මිනිස්සයාට තේරෙන්නේ නැහැ. කියන කෙනාට වැඩකුත් නැහැ, අහගෙන ඉන්න කෙනාට වැඩකුත් නැහැ. කාලේ නාස්තියක් විතරයි. ජීවිතේ දිනන්න නම් හේතු කියන එක නතර කරන්න වෙනවා. එහෙමනම් උත්තරයක් විකල්පයක් හොයනවා මිසක් හේතු කියන්නේ නැහැ. ෂෝකයෙන් ඉන්නේ නැහැ. අනේ මට අර නිසා වුණා, මේ නිසා වුණා නැහැ. මෙහෙමයි දුකක් එන්නේ නැහැ කියලා මං කියන්නේ නැහැ. මම කරන දෙයක් ඔබට කියන්නේ දුකක් આવොත් මං සමහරක් වෙලාවට අඬයි. චුට්ටක් වෙලා අඬයි. අයිස්ක්‍රීම් එකෙන් අයිස්ක්‍රීම් ටිකක් අරගෙන ටිකක් වැඩිපුර ටබ් අයිස්ක්‍රීම් ටබ් එකෙන් වැඩිපුර ටිකක් දාලා ඕක කාලා තවත් චුට්ටක් අවුල් නම් Netflix එකට ගිහලා මම කැමති මොකක් හරි එක මේ TV series එකක් හරි මොකක් හරි එකක් බලලා එක පොඩි වෙලාවයි තියෙන්නේ. පොඩි වෙලාවයි තියෙන්නේ. ඒක අවබෝධයෙන් එතන තුල ඉන්නේ නැහැ. දැන් අපේ ගොඩක් අය මොකද කරන්නේ? රචනා මවාගෙන මාතෘකා මවාගෙන ඒකෙන් තව යනවා. දැන් මම කවදාවත් බාහිර ලෝකෙ ඉස්සර මං ගැටුණා. දැන් බාහිර ලෝකේ අරයා නිසා වුණා මේ ඉන්සිඩන්ට් එක වුණා නිසා කියන මෝඩ අඥාන තැන ඉන්නේ නැහැ. හොඳටම මම බලනවා මදුවන්ති ඇයි ඔයාට මෙහෙම උනේ? මොකද්ද ඔයාගේ වැරද්ද? මම මගෙන් අහනවා. ඒක හදා ගන්නවා මිසක් අරයා නිසා මට මෙහෙම වුණා මෙයා නිසා මට මෙහෙම වුණා කියන අඥාන දැන මම ඉන්නේ නෑ. ඉතින් එතනදී ඉක්මනටම අර සිටුේෂන් එකෙන් ගොඩ එන්න පුළුවන්. පැහැදිලිද? ඒ වගේම තමයි ඩිසයර් කියන්නේ. මෙන්න මේ අරමුණක් තිබුණට කමක් නෑ. ඒ අරමුණට අර දැක්මක් ලස්සන දැක්මක් තියෙන්න ඕනේ. අද අපි ඒක කතා කරන වෙලාව තිබුණත් අපි කතා කරනවා කොහොමද ඇත්තටම ජීවිතේ අපි විෂන් එක හදාගෙන යන්නේ කියලා. හැබැයි සමහරක් අය හරි පෙරේතයි නේද? සල්ලි දිනනවා සල්ලි වියදම් කරන්නෙත් නැතුව හරි නිකන් අර මේ අමරණීය මිනිස්සු වගේ. හරි පෙරේතයි. ආසාවෙන් පෙරේතකමින් හොයන්නේ. මේක හරි භයානකයි. මේක පිටිපස්සේ එන්නේ හරි ලොකු දුකක්. හැබැයි ඔබ යම් කිසි දෙයක් ගත්තා ඒකට ප්‍රීතිය, ඒ කියන්නේ හිතට ප්‍රීතිය කියන්නේ සතුටටත් උඩින් තියෙන දෙයක්. ජොයි කියන්නේ හැපි කියන එකට උඩින් තියෙන දෙයක්. මේක මේ තමන්ගේ ශක්තිය තමන්ගේ මහන්සියෙන් ගත්ත නිසා තමන් ගැන මොහොතකට සතුටු වුණා. හැබැයි ඒකත් එතනින් පැත්තක තිබ්බා ගමන ගියා. පැහැදිලිද? හැබැයි ඒකට ආස කර පෙරේත වෙවි ඉන්න දැන් උදාහරණයක් විදිහට දැන් සමහරක් අය ඉන්නවා මේක පැහැදිලි කරන්න මෙන්න මේ වගේ උදාහරණයකින් ගෙදර සෝෆා එකක් තියෙනවා. මේ සෝෆා එක ඉඳගන්නෙත් නෑ ඉටි රෙදි දාලා වහලා තියෙනවා. මනසින් බැඳිලා කයින් පරිභෝජනය කරන්නේ නැහැ. මම ඔබට කියන්නේ ඒක පරිභෝජනය කරන්න උපරිම. හැබැයි මනසින් ඒක අල්ලගෙන ඉන්නවනම් ඒක පිටිපස්සේ මහා ගින්දරක් එනවම තමයි. ඒකත් ඔළුවේ තියාගන්න ඕනේ අපි. ඒක තමයි අවබෝධය කියලා කියන්නේ. ඉතින් අර බාහිර ලෝකේ දේවල් වලට එහෙම නිකන් අපි අල්ලගෙන මේක මගේමයි මේක මමමයි දැන් මේ මම කියලාත් කෙනෙක් ඉන්නවද නිකන් හිතලා බලන්න. මමවත් මට අයිති නැතුව අර දේ මගේ මේ දේ මගේ කියලා එහෙම අල්ලගෙන ඉන්න එකේ පොඩි අවුලක් මට හිතෙන්නේ ඔබට හිතුවොත් තේරෙයි. හැබැයි මේක හරියට අවබෝධ කරගන්න පුළුවන් නම් හැම වෙලාවෙම අරයාගෙන් මට මොනවද උනේ මෙයාගෙන් මට මොනවද උනේ ඒක බලන්නේ හැම වෙලාවෙම as a human මම මොනවද කරේ? මගෙන් මොනවද වෙන්න තියෙන්නේ? හරිම ආසාවෙන් හරිම සතුටින් කරනවා. අද මේ මං කතා කරන මම හෙට මේ ලෝකේ නැති වෙන්න පුළුවන්. අපි දන්නේ එහෙමනම් හැම වෙලාවෙම කෙනෙක්ගේ මනසේ 100% බැරි වෙන්න පුළුවන්. හැබැයි උපරිම මිනිස්සුන්ගේ මනසේ ලස්සන මතකයක් ඉතුරු කරන්න පුළුවන් නම් කෙනෙක්ට හොඳ දෙයක් දෙන්න පුළුවන් නම් මගේ අතපය ඔක්කොම වෙහෙසලා කරන්න පුළුවන් උපරිම දේ කරන්න පුළුවන් නම් අවසාන මොහොතේ සතුටින් යන්න පුළුවන්. මොකද මේ කිසිම දෙයක් සදාකාලික නෑනේ. ඔබ හෙට රෝල්ස් රොයිස් එක පැද්දත් ඔබ හෙට කෝටි 1000ක ආදායම ගත්තත් ඔක්කොම දාලා යන්න වෙනවා. හැබැයි ඉන්න මොහොතේ සතුටින් හිටියනම් ඉන්න කරන දේ හරියට කරා නම් මං හිතනවා අපි ජීවත් වෙලා කියලා. ඒ ටික අවබෝධයේ එනකොට ඔටෝමැටිකලි උඩට යනවා. මේ යට ඉන්න හේතුවක් නැහැ. නැත්තම් මේ දුක ආවහම මට දේවල් නැති වෙනවා කියලා බලෙන් උඩට යන්න ගියොත් මොකද වෙන්නේ? ලේසි නෑ. අර මම එදා කතාවක් කිව්වේ ඩෝනට් එක අරගෙන කන්නම හිතෙනවා. පළවෙනි සැරේ කන්න try කළා නෑ මහත් වෙයි කියලා පැත්තක තියෙනවා. දෙවෙනියට දැන් මේ මට වෙන වැඩ මං කියන්නේ. දෙවෙනියට තියෙනවා. තුන්වෙනියට තියෙනවා. හතරවෙනියට නිකන් ඩෝනට් එක මාව කනවා වගේ තමයි තේරෙන්නේ. ඒක නැති කරන්න ඩෝනට් එක කන්නම වෙනවා. ඇයි අර එන හැඟීම පාලනය කරන්න කියලා. එහෙම හැඟීම් පාලනය කරාම ඒවා ඉන්නේ නිකන් ලැබුගිනි වගේ. හැබැයි අවබෝධය කියන එක ඇති වුණාට පස්සේ ඉබේම මේ හැඟීම් කියන එක එන්නේ නෑ. යත්පත් වෙන ඒක එන්නේ හේතුවක් නෑ. ඒකයි මේක පොඩ්ඩක් අපි ගැඹුරින් කතා කරන්නේ නැතුව අර එකපාරම ධනාත්මකව හිතන්න හයි ෆ්‍රීකවන්සි වලට යන්න කිව්වා කියලා මිනිස්සුන්ට එහෙම යන්න බෑ. මනස හැදිලා තියෙන්නේ අර මම ගිය සතියේ කිව්වේ වත්තක අපේ ගෙවත්තේ රෝස මල්ල ඕන නම් අපි රෝස පැල කරන්න ඕනේනේ. හැබැයි
රෝස පැල පැල කරේ නෑ කියලා මුකුත්ම හිස්ව තිබ්බ කියලා කවදාවත් ගෙවත හිස්ව තියෙන්නේ තනකොළ කියන එක ඉබේ වැවෙනවා. ඒ වගේම තමයි අපේ මනස කියන එක හොඳ සිතුවිලි ඉහළ සංඛ්‍යාතවල යුතුන් සිතුවිලි අපි හිතලා ඒ කියන්නේ අපි හරියට පාර හැදුවට ඒක පාර හදලා ගෙන්න ගන්න ඕන වුණාට අර පල්ලෙහා තියෙන සිතුවිලි ඔටෝමැටිකලි එනවා. මොකද අපිත් එක්තරා විදිහේ සතෙක්නේ. කොටිම කිව්වොත් ඒක සතෙක්. මේ මනස උසස් කියන එක තැන ඉඳලා තමයි අපි වෙනස් වෙන්නේ. හැබැයි මේ මනස උසස් කියන එක නැති වෙච්ච ගමන් අනිත් සත්තුන්ගේ අපේ අතර කිසිම වෙනසක් නැහැ. මොක තමයි වෙනස. ඒ වගේම අර ඕනවට වඩා අහංකාර වෙන එක. ඕනවට වඩා අහංකාර සමා වෙන්නේ ඊළඟ එකක් අපිට බැරි වුණා ඇංග මේක වැදගත්ම දේ. කේන්ති ගන්න. ගොඩ අය කේන්ති ගන්න. කේන්ති අරගෙන මම දකිනවා සමහරක් කලකට මේ Facebook එකේ post share වෙනවා ඉක්මනට කේන්ති යන අයගේ හිත මාර හොඳයි. hina යනවා ඇත්තටම. කේන්ති යනවා කියන්නේ ඒ තරම් නපුරුකම, දුෂ්ටකම, මෝඩකමක් නැහැ. ඇයි කේන්ති යන්නේ? පුදුම මෝඩකමක් නේ. කේන්ති යන හේතුව මොකද්ද? මවා ගන්නවා, හිතා ගන්නවා මේක තමා ලෝකේ, මේ තමා මම, මේ තමා ලෝකේ කියලා Tamanට හිතෙන විදිහට දෙයක් මවාගෙන ඔබට මෙන්න මෙහෙම නිකන් හිතන්නකෝ. හොඳට මතක් කරගන්න. ඔබේ හොඳම යාළුවා හොඳම යාළුවෙක් නැත්නම් නිකන් යාළුවෙක් ඉන්නවනේ යාළුවා මතක් කරගන්නකෝ. දැන් ඔබට ඔබේ යාළුවා ගැන හිතන විදියක් තියෙනවනේ නිකන් හොඳට මෙන්න මේ පැරඩොක්ස් එක හරියට මේ පැරඩොක්ස් එකක් නෙවෙයි මේක නිකන් ගැඹුරින් හිතන එක. මේක හිතුවොත් එහෙම මේ කේන්ති ගන්න නෑ ආයේ කවදාවත්. ඔබේ යාළුවා ගැන ඔබ හිතන විදියක් තියෙනවනේ. ඔබේ යාළුවා ගැන ඔබ හිතන විදියක් තියෙනවනේ නේ. ඔබ හොඳට හිතන්න ඒ යාළුවාගේ අනිත් යාළුවා ඒ යාළුවා ගැන හිතන්නේ ඔබ හිතන විදියටද? නෑනේ නේද? ඒ යාළුවගේ අම්මා ඒ යාළුවා ගැන හිතන්නේ ওই දෙන්නම හිතන විදියටද? අනිවාර්යෙන්ම වෙනස් නේ. ඔබේ උත්තරේ වෙනස් නම් මම මේ කියන එකට වඩා වෙනස් නම් එහෙම නෙවෙයි කියලා කියන්න. හැබැයි හිතන්න ඔබේ යාළුවාගේ තරහකාරයෙක් ඉන්නවා. ඒ තරහකාරයට ඒ යාළුවව පේන්නේ කොහොමද? ඔයා විදියටත් නෙවෙයි, ඔයාගේ අනිත් යාළුවා විදියටත් නෙවෙයි, එයාගේ අම්මා විදියටත් නෙවෙයි. මට කියන්න ඔය හතර දෙනාගේ යාළුවාව ඇත්තටම දැක්කේ කවුද? උත්තරයක් දෙමු අපි. යාළුවාව දැක්කේ කවුද? ඊටම දැකපු එන 100% මිස් කාටවත් හරියටම දකින්න බෑ. No one. නමුත් අම්මා ටිකක් කිට්ටුවෙන් දකින්න ඇති. අම්මත් දකින්නවද දරුවව හරියට? නෑ ටිකක් කිට්ටුවෙන් දකින්න ඇති අනිත් හොඳට අයට හිතන්න අම්මා වඩා. දරුවව දකින්නවද කියලා? අම්මට දැනෙනවා නේද? නෑ මං කිව්වා හරියටම දරුවා හරියටම දකින්න එකක් කියන්න බෑ සමහරක් වෙලාවට මේ මං කියනවා මටම ඇහෙනවා මේ පොඩ්ඩක් ඉන්න සමාවෙන්න මං හැමෝම මියුට් කරලා මං උත්තර දෙන්න නැත්නම් මං කතා කරන එක මටම ඇහෙනවා පොඩ්ඩක් ඒකයි මාව පැහැදිලිව ඇහෙනවද? ඇහෙනවා. Very good. මට උත්තර ඇවිල්ලා තියෙනවා no one, it's each person perception, it's in their mind. Very good, very good. හරි. හොඳට හිතලා බලන්න දැන් අපි හිතනවා අපි යාව දැක්කා අපි හිතනවානේ ජීවිත කාලෙම අපි දරුවව දැක්කා අපේ අම්මව දැක්කා තාත්තව දැක්කා හස්බන්ඩ්ව දැක්කා වයිෆ්ව දැක්කා කියලා හොඳට තමන්ගේ හිතින් අහලා බලන්න ඇත්තටම අපි යාළව දැක්කද? එයාලා නෙවෙයි කවුරු හරි දැකලා තියෙනවද? මේ ලෝකේ කිසිම දෙයක් දැකලා නෙවෙයි අහලා තියෙනවද? විඳලා තියෙනවද? හොඳට හිතලා බලන්න. එහෙම නැත්නම් අපේ හිතේ තියෙන දෙයක් ලෝකෙ විදිහට අපි දකිනවද? හොඳට හිතලා බලන්න. කියන්නේ අපි හදාගෙන ඉන්නවා මෙහෙම තමයි ලෝකය මේක මෙහෙමයි කියලා අපි හිතාගෙන ඉන්නවා. අපිම හිතාගෙන ඒක චුක්කහා මෙහා වෙන්න බෑ අපිට කේන්ති යනවා. දැන් අපි හිතාගෙන ඉන්නවනේ මේක මෙහෙම තමයි කියලා. අපි කියන්නේ සමහරක් අය කියන්නේ මේ මම හිතපු විදිය නෙවෙයි යා. ඒ හිතපු විදිය ඉතින් අනිත් කෙනාට අදාළ නැහැ නේ. ඉතින් තමන් හිතන විදිය එහෙමනම් ඉතින් ඒක එහෙම නෙවෙයි නම් ඒකත් පිළිගන්න ඕනේ. මොකද ඒක හිතන්නේ තමන්ම. එතකොට ලෝකේ එහෙම
අපිට ඕනේ විදියට අපි හිතලා ඒක එහෙම වෙන්න ඕනේ කියලා හිතලා ඒකට කේන්ති ගන්න එක තරම් මෝඩකමක් නෑ. ගොඩක් කේන්ති ගන්න එහෙමනේ. ඒ වගේම සමහරක් අය කේන්ති ගන්නේ තව දෙයක් තමයි. මේ මට සමහරක් අය කේන්ති ගත්තාම මට එහෙම කතා කරලා කියනවා මේ මට අසාධාරණ පෙන්වන්න බෑනේ. ඒකයි මට කේන්ති යන්නේ කියනවා. ඔබ දන්නවද මේ ලෝකේ හුන්ටටම සාධාරණයි කියලා හිතන දෙයක් තව දෙයකට සාපේක්ෂව අසාධාරණයි. ඒක තමයි ඇත්ත. ඒක තමයි ඇත්ත. මම ඔබට නිකමට එක දෙයක් අරන් කියන්න. දැන් ඔබට මම මේ සෙෂන් එක දෙන්න මම මුළු දවසම මහන්සි වෙනවා කියමුකෝ. දවසම වීඩියෝ. හැබැයි ඒක ඔබට සාපේක්ෂව සාධාරණයි. හැබැයි අද දවසම පුතා ගෙදර තනියම හැම වෙලාවෙම ඇවිල්ලා අහනවා අම්මී I want hug you. නමුත් මං කියනවා පුතේ චුට්ටක් ඉන්න. හැබැයි යාට සාපේක්ෂව ඒක අසාධාරණයි. මේ ලෝකේ ඕනම දෙයක් එහෙමයි. Tamanට මේ සාධාරණයි කියලා හිතන එක තව දෙයකට සාපේක්ෂව අසාධාරණයි. ඒතර අසාධාරණ නිසා කෙනෙක් කේන්ති ගන්නවා නම් ඉතින් මරණකම්ම කේන්ති ගන්න වෙනවා. ඒ ඕනම දෙයක් එහෙම තමයි ලෝකේ. ඉතින් ඒ යථාර්ථය තේරුම් ගත්තට පස්සේ ඇත්තටම කේන්ති යන්න හේතුවක් නැහැ. මොකටද කේන්ති ගන්නෙ? කේන්ති යනකොට පිළිඹු වෙනවා. තමන්ගේ තියෙන මෝඩකම, තමන්ගේ තියෙන අඥානකම. මේක මුලදී මෙහෙමයි. මුලදී වෙන්නේ දැන් ඉස්සර මට කේන්ති ගත්තාම දවසක් විතර මම තරහින් ඉන්නවා. ඊට පස්සේ කේන්ති ගත්තාම ඔන්න පැය 4ක් විතර. ඊට පස්සේ මොකද මටත් තිබුණා ඔය මෝඩකම උප්‍රමේයටම තිබුණා. ඊට පස්සේ ඔන්න පැයකට විතර අඩු වුණා. ඊට පස්සේ ඔන්න විනාඩි 10කට. දැන් ඔන්න විනාඩි 2කට විනාඩියකට විතර අඩු වෙලා තියෙනවා. විනාඩියක් විතර දෙන්න මදුවන්ති ඔයා හරිම මෝඩයි නේද කියලා ඔන්න මගේ මං එතකොට ලෝකෙ දිහා අර බාහිර ලෝකෙ දිහා බලන තාක්කල් අපි පිච්චෙනවා. හොන්දට බලන්න. ඔබට කේන්ති ඇති වෙන්නේ දුක ඇති වෙන්නේ ඔක්කොම බාහිර නිසා හිතන නිසාම නේද? නැත්තම් හිතනවා මම මෙයාට මෙහෙම සැලකුවා එනකොට එයා මට මෙහෙම කරේ නෑ. يعني සලකලා තින්නේ Tamanට ඕනි විදියට. Taman හිතන විදියට. අනිත් පැත්තේ ඉන්න එක්කෙනාගේ දේත් බලාපොරොත්තු වෙන්නේ අපිට ඕන විදියට. ඒක එහෙම වෙන්නේ කොහොමද? හොඳට හිතන්න. හරි? ඒ වගේම උඩ ටිකක් උඩ තියෙනවා ධෛර්යය කියන එක. ධෛර්යය කියන එක ඇත්තටම වීරිය කියන එක මේ law of attraction වල අවශ්‍යම දෙයක්. ඉවසීම වීරිය. වීරිය කියන එක අවශ්‍යයි. වීරිය අයි පාරමිතාවක් වෙලා ඇවිල්ලා තියෙන. වීරිය කියන්නේ ඕනම දෙයක් ළඟා කරගන්න විශ්වාසයත් එක්ක අවශ්‍ය දෙයක් තමයි වීරිය. වීරිය නැති නිසා තමයි විශ්වාසය නැති වෙන්නේ ගොඩක් අයට. ඒ වීරියක් නැහැ. අහන්න පුතේ. මේ මට පොඩ්ඩක් මේ සමා වෙන්න මම කේන්තිය ගැන පොඩි ප්‍රශ්නයක් අහන්නද ඔබතුමියගෙන්? අනිවාර්යෙන්ම අහන්න. මැඩම් මේකයි මේ මටත් ඇත්තටම ඔය කේන්ති යන එක උපරිමයෙන් තියෙනවා. මම ඇත්තටම මේ law of attraction ඉගෙන ගන්න පේජ් එකට දැනගන්න කලින් මම ගොඩාක් කේන්ති ගත්ත කෙනෙක්. මේ දැනටත් ඉතින් ඒක චුට්ටක් විතර මට තේරෙන විදිහට මම චුට්ටක් විතර පාලනය කරගෙන තියෙන්නේ. නමුත් මැඩම් මේ දැන් මට අවුරුදු 6ක දුවෙක් ඉන්නවා. අවුරුදු 1කමාරක පුතෙක් ඉන්නවා. දැන් මම අර කලින් හැසිරිච්ච විදිහ අනුව දැන් මට ඇත්තටම මේගොල්ලන්ගේ අර වැඩ කිව්ව දෙයක් කරන්නේ නැහැ. එහෙම වුණාට පස්සේ හරියට කේන්ති යනවා. මං ඇත්තටම මට සමහරවිට ඒගොල්ලන් කෑ ගහනවා. කෑ ගහලා පස්සේ හිතනවා අයි මං කෑ ගැහුවේ කියලා. ඒ වෙද්දි උනට පරක්කු වෙලා වැඩි. දැන් මට තියෙන ප්‍රශ්නේ මැඩම් මේ දැන් මගේ දුවත් මෙයාත් දැන් මල්ලිත් එක්ක අර විදිහටම ඒ විදිහටම කෑ ගහගෙන හැම චූටි දෙයකත් කේන්ති අරගෙන එයා කෑ ගහගෙන දැන් එයාගේ විදිහ යන්නේ අර විදිහ. දැන් ඉතින් මට තේරෙන ඇත්තටම මම තමයි එතන වැරදි කියලා. නමුත් දැන් මට ඒක හදාගන්න මොකද්ද මං කරන්න ඕන? අනිත් එක දැනටත් කේන්ති යනවා. ඉතින් අපි අර මැඩම් කිව්වා වගේ ඒගොල්ලන්ගෙන් දෙයක් බලාපොරොත්තු වෙලා ඒ දේ නොලැබුණාම පුදුම විදිහට කේන්ති යනවා. ඒක දැන් නවත්ත ගන්න ඕන. දැන් මට ප්‍රශ්නේ පැහැදිලිද දන්නේ නැහැ. මට මොකද්ද මම පැහැදිලි. හරි. හොඳ ප්‍රශ්නයක්. ඕක දැන් හැමෝටම ඕක ඇප්ලයි වෙන විදිහට මම කතා කරන්න. ඕක සමහරක් වෙලාවට පවුලේ අයත් එක්කනේ කොහොමත් ළඟ ඉන්න අයත් එක්කනේ කේන්ති ගන්න අපි. ළඟම ආශ්‍රය කරන අයත් එක්ක තමයි වැඩිපුර කේන්ති ගන්න. මොකද ළඟම ඉන්න අයගෙන් අපි වැඩිපුර දේවල් බලාපොරොත්තු වෙන්නේ. ඒ නිසා තමයි අපි ළඟම ඉන්න අයගෙන් වැඩිපුර කේන්ති ගන්න. හැබැයි හොඳට ඔළුවේ තියාගන්න ඕනේ. අපි කෙනෙක්ට දෙයක් කරන්න කියලා කරේ නැතුනහම අපිට කේන්ති යනවා. හැබැයි හොඳට හිතන්න අදටත් ඔබ මම සියලුම දෙනා අපිට උනත් දෙයක් කෙනෙක් කරන්න කිව්වම කරනවාද? මිහෙලිද? ඕකේ මැඩම් අපිට උනත් දෙයක් අද කරන්න කිව්වොත් අපි කරනවද? කරන්න හිතෙනවද? ඉස්සරෝ මේක කියන්නකො. මේක කරන්න
නෑනේ. ඔයා මට වුණත් අද යා කවුද මට එහෙම හිතෙනවනේ පොඩ්ඩක් කරන්න දැන් එහෙම හිතෙන්නේ නැහැ සමහරක් වෙලාවට දැන් ඔය අපේ අම්මා හැම ගෙදර ඇවිල්ලා ඉන්න වෙලාවට ලොකු පුතේ මේක කරන්නේ නැද්ද කෝ කරන්නේ අර එහෙම කිව්වම හරි ඒක හරි වදයක් පැහැදිලිද කරන්න එපා කිව්වම මොකද වෙන්නේ කරන්න එපා කිව්වම කරන්න ඕනේ කියලා පොඩි ත්‍රිල් එකක් එනවා නේද එහෙනම් මේ ලෝකේ කරන්න කියලා කියන එක තරම් නොකරන්න ප්‍රේරණයක් ඒ කියන්නේ කරන එක නතර කරන්න කියන එක තරම් බලපෑමක් ඒ වගේම තමයි කරන්න එපා කියලා කියන එක තරම් දෙයක් කිරීමට බලපෑමක් මේ ලෝකෙ කොහෙවත් නැහැ. එහෙමනම් ඒකට සූක්ෂම වෙන්න ඕනේ. පැහැදිලිද? ඒකට සූක්ෂම වෙන්න ඕනේ. එයා හොඳින් කරන දේ ඔයාට පුළුවන් ඇප්‍රීෂিয়েට් කරන්න. පැහැදිලිද? ආදරෙන් මේක කරන්නවත් මේක කරන්න එපාවත් ළමයි සංසන්දනය කරන්නවත් යන්න එපා. හොඳට මතක තියාගන්න මෙතන පොඩි දරුවෝ ඉන්නවනම් චූටි කාලේ ළමයිගේ මනසට බලපාන දේ ලොකු කාල දැන් අද මම ගොඩක් කවුන්සලින් ඉස්සර කරා දැන් නම් කවුන්සලින් කරන්නේ නැහැ මම එච්චර කැමති නෑ කරන්න කවුන්සලින් මොකද හැම වෙලාවෙම නෙගටිව්මනේ කතා කරන්නේ ඒ නිසා එතකොට කවුන්සලින් කරද්දි මට හම්බෙලා තියෙන ගොඩාක් මානසික පොඩි අවුල් තියෙන ගොඩක් පැතිවල කට්ටියගේ හේතුව මේ දැන් ඔබ බලන්න ගොඩාක් නපුරු වැඩ කරන නරක වැඩ කරන මේ ඔක්කොගෙම අවුල තියෙන ඇත්තටම ලොකු වැඩි හිටි වයස නෙවෙයි එයාගේ ඉනර් චයිල්ඩ් පොඩි කාලේ හිටපු ළමයාගේ ඒ කියන්නේ පොඩි කාලේ යාට වෙච්ච බලපෑම් තමයි එයාව එතෙන්ට ගේන්න බලපාලා තියෙන ඔබ බලන්න ලෝකේ ලොකු අපරාධකාරයෝ වුණත් මේ බලපෑම ඇති කරගෙන තියෙන පොඩි කාලේ ඒ වගේම තමයි ඔබ දන්නවද ලෝකේ දැන් අද ගොඩක් මේ දෙමව්පියෝ රණ්ඩු අල්ලන්න පටන් අරන් තියෙනවා මම මේ පොයින්ට් එක ඔබට මේ සබ්ජෙක්ට් එකට ගැලපෙන්නේ නැති වුණත් මම මේක කියනවා ගොඩාක් වෙලාවට අද දෙමව්පියෝ රණ්ඩු අල්ලනවා ළමයි ඉස්සරහා ඔබ දන්නවද දෙමව්පියෝ රණ්ඩු ඇල්ලුවාම දෙමව්පියෝ සතුටින් නෙවෙයි ඉන්නේ කියලා දැනගත්තාම ඔබ දන්නවද ළමයාට මොකද්ද වෙනස් වෙන්නේ කියලා අද වෙනකොට අද මේ සේම් ජෙන්ඩර් එකට ඇවිල්ලා තිනවා කියන්නේ සේම් ඒ කියන්නේ ගොඩක් අද ගැහණු පිරිමි නෙවෙයි මේ ගැහණු සහ පිරිමි ඇවිල්ලා තින බලද්දි ඒ කට්ටියව ගැන හොයාගෙන යද්දි චූටි කාලේ යාගේ අම්මයි තාත්තයි තරහ වෙලා චූටි කාලේ අම්මයි තාත්තයි තරහ වෙච්ච නිසා මේ ඩිෆරන්ට් ජෙන්ඩර් එකට යාලා කැමති වෙන්නේ නැහැ ඊට පස්සේ යාලා සේම් ජෙන්ඩර් එකට තමයි කැමති වෙන්නේ මෙච්චර විකෘතියකට යනවා මේ පොඩි කාලේ වෙන බලපෑම ඒ නිසා හැම දෙයක්ම කරනවා නම් ළමයාට ඇත්තටම ආදරේ න හොඳට හිතලා බලන්න ඕන තරම් ක්‍රම තියෙනවා ඔබේ ආදරය කරන කෙනාට බිරිඳට වෙන්න පුළුවන් හස්බන්ඩ්ට වෙන්න පුළුවන් ඕනම කෙනෙක්ට ආදරෙන් කියලා මේක කරන්න කියලා කියන්න ඕනේ ක්‍රම ඕන තරම් හිතුවක් තියෙනවා හැබැයි නිකන් අපේ තියෙන ඊගෝ එකට අපි ටක් ගාලා මේ අර එහෙම කරාම ඒකේන බලපෑම හරි භයානකයි ඒ නිසා මෙන්න මේක පොඩ්ඩක් සිහියෙන් අවබෝධයෙන් හිතන්නකෝ මෙන්න මෙහෙම හිතුවොත් ඔබට ක්‍රමෙයි ආදරෙන් යාලට කතා කරලා කරන හොඳ දේවල් ඇප්‍රීෂিয়েට් කරාම ඔන්න හොඳ දේවල් ඇප්‍රීෂিয়েට් කරන්න පටන් ගත්තට පස්සේ මොකද වෙන්නේ එයා හොඳ අහගන්න දේවල් කරනවා මෙන්න මෙහෙම තමයි පවුලත් එක්ක මේව කරන්නේ අර විදියට කරන්න ගියොත් එහෙම ඒ ළමයින්ට එන බලපෑම දරුණු පැතිවලට යන්න පුළුවන් පැහැදිලිද ඔව් මැඩම් දැන් මේ අම්මගේ ලොකු බබාට ඇත්තටම දැන් මේ ඇති වෙලා තියෙන තත්ත්වය මග ඇරව ගන්න පුළුවන්ද නැත්නම් මේ පුළුවන් එයා වයස කීයද අවුරුදු 6යි අවුරුදු 6 දැන් ඔයා මොකක්ද දන්නවද කරන්න ඕනේ ඔබ දන්නවද දරුවෙක්ව දවසට අඩුම 15 සැරයක් බදා ගන්න ඕනේ කියලා දන්නවද හක් කරන්න ඕනේ ආදරේ කියලා කියන්න ඕනේ ඔයා තමයි පුතේ ලෝකේ ඉන්න හොඳම දරුවා කියලා කියන්න ඕනේ අද දෙමව්පියෝ කියන්නේ නැහැ පුතේ ඔයා තමයි ඉන්නේ මං හරිම ලකී පුතේ ඔයා වගේ දරුවෙක් ඉන්න එක මෙන්න මෙහෙම කිව්වහම තමයි ඒ ළමයිගේ කොන්ෆිඩන්ස් එක ඇති වෙන්නේ දැන් ඔබ වුණත් බලන්න අපේ කවුරු හරි අපි ගැන විශ්වාස කරන්නේ නැත්නම් අපිට විශ්වාසය කඩන්න දෙයක් නැහැනේ. හැබැයි විශ්වාස කරනවා නම් විශ්වාසය කඩන්න බය. දරුවොනුත් එහෙමයි. යා හොඳයි. පැහැදිලිද පුතේ? ඔයා කරන්න ඕනේ. එයාට ආදරෙන් කතා කරන්න. ඔව් මැඩම් සතුටුයි පුතේ. යාගේ ඔව්. මට ඇත්තට මැඩම් මම දැන් ගොඩක් වෙලාවට දැන් මේ රැට නිදාගන්න ගියාට පස්සේ මං කියනවා බබා ඔයා තමයි මුලින්ම ආවේ. ඔයාට මං ආදරේනේ ඒක සමහර වෙලාවට කෑ ගහන ඉතින් අම්මට ගෙදර වැඩත් එක්ක කේන්ති යනවනේ පැටියෝ ඒ වුණාට මං ඔයාට තමයි ආදරේ කියලා මං එයාට කියනවා නමුත් එයා මාව විශ්වාස කරන්නේ නැහැ එයා කියනවා නෑ ඔයා මල්ලිට තමයි වැඩිපුරම ආදරේ ඔයා මල්ලි නැති කාලේ හොඳට හිටියා කියලා දැන් අර එයා ඒක ඒ වචනේ තමයි මට කොහොම කිව්ව මං එයාට ආදරේ හරි ඔකට උත්තරයක් තියෙනවා මේ මට පුළුවන් නම් දැන් මට දිගටම බිසි බදාදා උදේ 10ට පොඩි කෝල් එකක් ගන්නකො විනාඩි 15කට විතර හරි හරි මැඩම් හරි මේ හැමෝටම ගැලපෙන ඒවා ටිකට මම උත්තර දුන්නා අපි එතනින් එහාට කතා කරනවා නම් අපි එහෙම කතා කරමු හරි ස්තුතියි අනිත් අයට ප්‍රශ්න තියෙනවද නෑනේ නේද හරි ඊළඟ එක තමයි මේ මධ්‍යස්තව හිතන එක
මේ මධ්‍යස්ථභාවය කියන එක ඇත්තටම කියනවා නම් ඒක ගොඩාක් හොඳ දෙයක්. එතෙන් එනවා කියලා කියන්නේ ඒක පුදුමාකාර දෙයක්. මධ්‍යස්ථව හිතන්න පුළුවන් නම් මධ්‍යස්ථව හිතන්න පුළුවන් නම් ඇත්තටම ඒක හොඳ දෙයක්. ඇත්තටම කැමැත්තෙන් අපි දෙයක් කරනවා නම් ඒක කැමැත්තෙන් ඒ කියන්නේ දෙයක් මේක ලබා ගන්නවා කියලා ආසාව කියන එක පොඩ්ඩක් එතන අඩුයි. ඒ කැමැත්තයි ආසාවයි කියන්නේ පොඩි වෙනසක් තියෙනවා. ඒ කියන්නේ තෘෂ්ණාව අරකේ වැඩි මේකේ අඩුයි. පැහැදිලිද? එතකොට හරියට තේරෙනවනේ. ඒ වගේම රීසන් ඒ වගේම මේ ඒ කියන්නේ තාර්කික හේතුවකින් අපි තාර්කික ක්‍රියාවලියක් එක්ක අපි අන්තිමේට එන තේරුම් ගැනීම සහ විනිශ්චය කියන එක මෙන්න මෙතනදී අපිට පුළුවන් නම් හරි දේ හේතුඵලවාදයට එක හරියටම තේරුම් ගන්න. දෙයක් වෙනකොට ඒක හේතුවක් ඇතුව කියන එකත් ආවම අපිව නිකම්ම උඩම තැනකට යනවා. ඒ වගේම මේ ආදරය කියලා මේකේ කතා කරලා තියෙන්නේ මොකක්ද? මේ ආදරය කියලා කියන්නේ අද අපි දකින ආදරය නෑ නෙවෙයි. අද අපි දකින්නේ ආදරයක් නෙවෙයි මහ මොකක්ද කියලා මට තේරෙන්නේ නැහැ. මගේ වෙන්න ඕනේ, මට මෙහෙම කරන්න ඕනේ. මෙහෙම වුණොත් තමයි මං එයාට ආදරේ. මේ ආදරේ කියන්නේ මට මේ දේවල් කරන්න ඕනේ. මේ ඒක නම් මන් දන්නේ නැහැ මොකක්ද කියලා. ඒ ගනුදෙනුවට අපි ආදරේ කියලා නමක් දාගෙන ඉන්නවා. ඒක ආදරේද කියලා මම දන්නේ නැහැ. හැබැයි සැබෑම ආදරේ කියලා කියන්නේ කොන්දේසි විරහිතව තියෙනවා. ඔබ බලන්න දැන් ඔබේ පවුලේ අයට ආදරේ කරන්නේ කොන්දේසි විරහිතවද? ඔබ නිකමට ඉමෑජින් කරලා බලන්න මෙන්න මෙහෙම වැරදක් වෙනවා. එතකොට ඔයා ආදරේද? එතකොට ඒක ගනුදෙනුවක්ද? හොඳට බලන්න. සැබෑ ආදරය කරන කෙනා කන්ඩිෂන් නැහැ, කොන්දේසි නැහැ. කොන්දේසි විරහිතව තමයි ආදරය කරන්නේ. ඒක තමන්ගේ පවුලේ අයට වේවා, ලෝකයේ අයට වේවා, ලෝකයේ අනිත් සතුන්ට වේවා. කොන්දේසි නැහැ. මේක තමයි මේ ඉහළ ෆ්‍රීකවන්සි වල තියෙන ආදරේ. පැහැදිලිද? අර අපි අර මේ ආශාවත් එක්ක මගේ කරගන්න ඕනි කියන එකත් එක්ක මේ අර තියෙන පෙරේතකමත් එක්ක අපි අපේ කියලා ආදරයක් කියලා හිතාගෙන ඉන්නෝනේ. ඒක පල්ලෙහා ෆ්‍රීකවන්සි වල එන්නේ. පැහැදිලිද? මාව කැඩි කැඩි ඇහෙන්නේ කියලා කියනවා. හැමෝටම ඇහෙන්නේ නැද්ද? ඇහෙනවා මට. ඕකේ. හරි. එහෙනම් මං හිතන්නේ එහෙ data වල ප්‍රශ්නයක් වෙන්නේ නැති. හරි. එතකොට මේ ආදරය කියන්නේ පුදුමාකාර විදිහට අර ක්වොන්ටම් ෆීල්ඩ් වලට පුදුම බලපෑමක් කරන්න පුළුවන් දෙයක් ඈ. ආදරය කියන්නේ ඒකනේ කිව්වේ ජීසස් හැමෝටම ප්‍රේම කරන්න කියලා කිව්වේ. ඒ කිව්වේ එච්චරට බලපෑමක් කරන්න පුළුවන්. එච්චරටම බලපෑමක් කරන්න පුළුවන් මේ ආදරය කියන දේ. මේ ආදරය කියන එක හරි උත්තරීතර හැඟීමක්. කොන්දේසි නැහැ. ඇත්තටම කොන්දේසි නැහැ මෙතනදී. ඒ ආදරය කියන එකේදී ඔබට සතෙක්ව දැක්කත්, කූඹියෙක්ව දැක්කත් මේ පණ නැති දෙයක් දැකද ඔබ ඉඳගෙන ඉන්න පුටුව නේ මම ඉස්සර ප්‍රැක්ටිකල් සෙෂන් වලදී මම කරන දෙයක් තියෙනවා ඉස්සර මේ මගේ ඔය ඇක්ටිවිටි වලදී මම කරන එකක් තියෙනවා. මම එයාලව කරනවා මේ රෙදි හොදන රෙද්දක් බවට පත් කරන. මම කියනවා ඔයාලා රෙද්දක් වෙන්න මෙතනදී කියන්නේ අපි රෙදි හොදන රෙද්දක්. ඊට පස්සේ මම කියනවා ඒක දැන් අර සබංගාද්දී ඇකිලෙන විදිහට එයාලා ඒක ඒ විදිහටම කරනවා. ඒ කියන්නේ ඒක ෆීල් කරගන්නවා. ඊට පස්සේ ඒ රෙද්ද පොලේ ගහනවනේ වොෂින් මැෂින් දාලා නෙවෙයි. අපි නිකන් ගලේ ගහනවා කියමු. ගලේ ගහනකොට ඒ වැදින විදිය. ඊට පස්සේ හොදද්දී උඩ පනිනවා. ඊට පස්සේ අර වැලක දැම්මට පස්සේ අන්න ඒ වගේ ඇක්ටිවිටි එකක් මම ඉස්සර කරනවා. මේ පණ නැති දේවල් පණ නැහැ කියලා හිතාගෙන ඉන්න දේවල් ගැන අපිට හැඟීමක් ඇති වෙන විදිහට. එතකොට මේ පුටුවෙන් ඉඳගෙන නැගිට්ටත් එයාටත් ආදරෙන් නැගිටින්න විශ්වාස කරන්න. ඔබටයි මට ඉඳන් ඉන්න බෑ මේ පුටුව නැත්තම්. ඔබටයි මට කතා කරන්න බෑ මේ ලැප්ටොප් එක ෆෝන් එක නැත්තම්. මේ ඒ දේවල් ගැන බලද්දී ඇත්තටම අවබෝධයෙන් බලද්දී ඒ ඇත්තටම ආදරේ හිතෙන මැරෙන්න වෙන මොනවද හිතෙන්නේ එතනනේ. ඇත්තටම ආදරයක් ඇති වෙන්නේ. මිනිස්සුත් එහෙම හිතන්නකෝ ඔබ නිකමට හිතන්න ලෝකයේ ඔබ උපරිම සාර්ථකත්වය ලබා ගන්නවා. උපරිම සාර්ථකත්වය ලබා ගන්න දැන් අපි කියනෝනේ අල්ලපු ගෙදර ගෙනා මෙහෙමයි යාළුවා මෙහෙමයි අරයා මෙහෙමයි එහෙම කියනෝනේ. ඔබ උපරිම සාර්ථකත්වය අරගෙන ඔබේ පවුලේ අය විතරක් මේ විශ්වයේ ඉතුරු වෙනවා. පුළුවන් වේද ජීවත් වෙන්න? පවුලේ අයත් ඔබ අකමැති කට්ටිය වයින් කරලා දාන්නකෝ. මරුණා කියලා හිතන්නකෝ. පුළුවන් ද ජීවත් වෙන්න? මේ ජීවත් වෙන්න මේ හැමදේම ඕනේ. එහෙමනම් මේ දේ දැක්කනම් ඇත්තටම හදවතින් ආදරේ එනවා. මං ඇයි මේ හැමදේටම මේ හේතුව කියන්නේ මේක අවබෝධයෙන් දැක්කොත් විතරයි අපිට මේ ඉහළ සංඛ්‍යාතවල හැඟීම් වලට යන්නේ. එතකොට තමයි ඉහළ සංඛ්‍යාතවලට අදාළ දේවල් අපේ ජීවිතේට ලැබෙන්නේ. එතකොට ජෝයි මේ ප්‍රීතිය කියන්නේ හරි පුදුමාකාර දෙයක්. මේක පිටින් හොයන්න බෑ. මේක පිටින් සතුට පොඩ්ඩක් දුරට පුළුවන්. මේ ජෝයි කියන එක නම් පිටින් හොයන්නම බැරි තරම්. ඒක තියෙන්නේ Taman තුලම තමයි.
ඔබට ඔබ වෙන්න පුළුවන් නම් දැන් ඔබ ගැන හිතන්නකෝ ඔබේ මහත ඔබේ කෙට්ටු ඔබේ හැමේ පාට ඔබට තියෙන සුදුසුකම ඔන්න එයාට ආදරය කරන්න පළවෙනියට එතෙන් ආදරය කරන්න ඒ ඉන්න කෙනාට එතනින් එහාට බලන්න එයා ඔයාට කොච්චර සහයෝගයක් දෙයිද කියලා ඔයාගේ ගමන්ට යන දැන් අපිට සැටිස් නෑනේ හැමදේම හැබැයි ඉන්න කෙනාට ආදරය කළා අපි මෙතෙන් යමු කියලා හිතාගෙන යන්න ලස්සන ගමනක් වෙහෙස කරන නැත්තම් අද මිනිස්සු හරි වෙහෙස කරයි මිනිස්සුන්ට තමන් එක්කන අත්හැප්පෙනවා ලෝකෙකත් හැප්පෙනවා ජීවත් වෙලා නැහැ ඔක්කොම කරලා ජීවත් වෙලා නැහැ වැඩක්ද සිහියෙන් ජීවත් වෙලා නැහැ මෙහෙම මේක අවබෝධ කරගන්න පුළුවන් කෙනාගේ හිත ඇතුලේ පුදුමාකාර ප්‍රීතියකින් පිරලා තියෙනවා මම ගොඩක් වෙලාට කරන හැමදේම හරිම සතුටින් කරන්න දැන් ඊයේ අද උදේ මම මේ මගේ තිබුණා ස්පෙෂල් ට්‍රේනින් එකක් ඒ වගේම ඒකට නිසා මට ඊයේ රෑ මම හරියට නිදිලා නෑ දැන් අද රෑ නිදා ගන්න වෙන්නේ නැහැ හිට උදේ මට ට්‍රේනින් එකක් හැබැයි මම මේ හැමදේම කරන්නේ හරිම ආසාවෙන් හරිම හිත ඇතුලේ හරි පිරිච්ච ගතියකින් කරන්නේ අපි ගොඩක් අය වැඩ කරන්නේ අර නිකන් මරන්න වගේ අම්මෝ දැනුත් මහන්සි දැනුත් මෙහෙමයි අයියෝ හැබැයි සතුටින් කරන්න පුළුවන් හිතන්න කොයි වැඩ ටික කරගන්න බැරි අපිට හුස්ම ටික ගන්න බැහැ මේ තියෙන දෙයට සතුටු වුණ කෙනාට සතුට ලැබෙන දේවල් ලැබෙනවා මොකද හේතුව ගොඩක් අය හිතන්නේ දේවල් ලැබුණාම සතුට කියන එක ලැබෙන්නේ කියලා නෑ දේවල් ලැබෙන එකේ යතුරු තමයි සතුට ඔබේ හිත සතුටෙන් ප්‍රීතියෙන් පිරීලා නම් ඔබට ඒ නිසා ලැබෙන දේවල් කිසිම දෙයකට මේ ලෝකේ නතර කරන්න බෑ ලැබිලා තියෙන දේට සතුටු වෙන්න පුළුවන් නම් ගහ කොළන් දිහා බලලා දැන් මම නම් හවසට යනවා දැන් අදත් මේ ප්‍රෝග්‍රෑම් එක ඉවරලා එළියට ගිහිල්ලා චුට්ටක් බලලා ලුණා පව එක ගන්න පුළුවන් අපිට ඉඳගෙන වැඩි එපා මේ හඳ එළිය ඒ විඳින්න පුළුවන් නම් ඒක ගැන හිතන්න පුළුවන් නම් ඒකත් එක ඒකාත්මීය වෙන්න පුළුවන් නම් දැනෙනවා නේ මට දැනෙනවා මට ඇස් පේනවා මට ඇහෙනවා හරි සතුටුයි ඒව නැති මිනිස්සු කොච්චර ඉන්නවද මේ ලෝකේ සබහා ධර්මයේ දැක්කම මේ කොච්චර ලස්සනද පොළව පෑගෙද්දි හිතෙනවා මට මේ පොළව නිශ්චලයි කොච්චර හොඳද ඒක කකුලට දැනෙනවා ඒ හැම දෙයකම තියෙනවා ලැබිච්ච දේ තුල ඒ වගේම Taman දැනට තියෙන ආදායම වේවා ඒකට ස්තුති කරන්න දැන් සමහරක් අය මට කෝල් කරනවා මේ gratitude journal එක කරනවා මම අහනවා මේ ඇයි දැන් ඕක මම නිකමට අහනවා ඇයි මොකටද දැන් ඕක කරන්නේ නෑ මේක කරාම මේ දේවල් ලැබෙනවනේ ඒකයි ස්තුති කරාම දේවල් ලැබෙනවා. ඉතින් ලැබෙයිද? ස්තුති කරන්නේ ලැබෙන්න ඕනේ හින්දාද? අන්න එතනම තියෙනවනේ අවුලක්. ඉතින් අන්තිමේදී නතර වෙන්නේ අර ගිල්ට් කියන ෆීලිං එක. ස්තුති කරත් යටිහිත දන්නවා යටිහිත කියනවා. දැන් මං හිතන්නේ ඔබ හිතනවා මම ස්තුති කරනවා ලැබෙන නිසා යටිහිත මොනවද කියන්නේ අනේ මේ මදුවන්ති ඔයා මේ ඔය ස්තුති කරන්නේ ඇත්තටම නෙවෙයි ඔයාට ඔය දෙයක් ලබා ගන්නනේ. ඕක යටි හෘද සාක්ෂිය කියනවා. හැබැයි අවංකවම ස්තුති කරන්න සතුටු වෙනවා නම් ස්තුතිය කියන එක විශ්වාස කරන්න ඉබේ එන්න ඕනේ. ඔබට මේ කියන දේවල් අවබෝධයට එනකොට මේ ඉහළ මට්ටම් වලට ආයාසයෙන් එන්න දෙයක් නැහැ. ගොඩාක් අය ආයාසයෙන් ඉන්නේ. ආයාසයෙන් එන කට්ටිය අර නිකන් පොලේ ගැහුවා වගේ බිමට වැටෙනවා. අමාරුවෙන් උඩට එන්නේ. හැබැයි අවබෝධයෙන් එන කෙනා පල්ලෙහාට වැටෙන්නේ නැහැ ලේසි. පල්ලෙහාට වැටුණත් ටක්ගාල සිහියට ආව ගමන් උඩට එනවා. අවබෝධය නැතුව අර අතන ඉන්න ඕනි කියලා බලෙන් පාලනය කරලා આવොත් ඒක භයානකයි හරි ඒක නිසා අවබෝධය මේ කියන ඒවා ඇයි ඩීප්ලි කතා කරන්නේ මේක අවබෝධය කියන මට්ටමට ආවට පස්සේ ඔබට ඊට වඩා සිසාරා මේක ඇතුළට යන්න පුළුවන් නමුත් මම මේ කියන්නේ පොත් වලින් හොයාගත්ත දේවල් නෙවෙයි මම මේ මට්ටම් වලට එන්න මම ප්‍රැක්ටිස් කරන දේවල් ඉතින් උඩ මට්ටමට එන්න මම අවබෝධ කරගත්ත දේවල් ඒ අවබෝධ කරගන්න ජීවිතය අත්දැකීම් භාවිතා කරා මට ගොඩාක් මගේ ගුරු දේව උත්තමයන් මම මේ වෙලාවට මතක් කරනවා කට්ටියගෙන් මට ලොකු සහයෝගයක් ලැබුණා ඒ වගේම ලෝකේ ගොඩක් දැනුම තියනාගෙන් මම දැනුම ගත්තා ඒවා විශ්ලේෂණය කරලා බැලුවා මෙන්න මේ දේවල් අරගෙන මට ජීවිතයට ඇප්ලයි කරලා ආදේශ කරගෙන ප්‍රතිඵල ලබාගත් දේවල් වල උපරිම සාරාංශ දේවල් ටික තමයි ඔබත් එක්ක මේ බෙදාගන්නේ ඊළඟ එක තමයි පීස් සැනසීම අද ගොඩ ඔව් අහන්න පුතේ අහන්න මැඩම් ආදරය නිසා අපේ ෆ්‍රීකවන්සි එක හයි වෙන්නේ මැඩම් අපි දෙන ආදරය නිසාද අපිට දැනෙන ආදරය නිසාද දෙන ආදරය නිසාද අනිත් එක මොකද්ද අපිට දැනෙන ආදරය නිසාද මැඩම් ඔව් අපිට දැනෙන්න එපානේ ආදරේ ඒ කියන්නේ අපිට ආදරේ දැනෙන්න ඕනේ දැනෙන ආදරේට තමයි ඉහළ යන්නේ දැන් ඇත්තටම ආදරේ දැනෙනවා නම් එයා ආදරේ දෙනවද නැද්ද
ආ අර ඕනේ කියලා කියන මට්ටමේ ඉන්නවනම් ඒක ආදරේ නෙවෙයි. එතන තියෙන වෙන පොඩි අර ආසාවක්. පැහැදිලිද? ඒ කියන්නේ තෘෂ්ණාවක්. ඒ කියන්නේ ඔව්. මම පුතාට ගත්තොත් මම පුතාට ගොඩක් ආදරේ කරන වෙලාවට දැන් ෆ්‍රීකවන්සි එක නැත්නම් දැන් පුතා මංගාවට එල්ල යා මට මොකක් හරි දැන් උදාහරණයක් මට ආදරේ කිව්වයි කියලා හිතන්නකෝ. එතකොට මගේ ෆ්‍රීකවන්සි එක වැඩි වෙන්නේ නැත්නම් මම පුතාට ආදරෙන් දේවල් කරද්දිද මම ෆ්‍රීකවන්සි වැඩි වෙන්නේ? ඔයා කරන දෙයට තමයි ඔයාගේ ෆ්‍රීකවන්සි වැඩි වෙන්නේ. භෞතික ලෝකයේ දේවල් බලපාන්නේ නැහැ මේකට. පැහැදිලිද? හරි. එයා අපිට ආදරේ කරත් එකයි නැතත් එකයි. හරි. මේ ලෝකෙ මෙහෙමයි. දායක වීම එතන තමයි මේක ලැබෙන්නේ. ඒකයි මම කිව්වේ අර ලබා ගැනීම කියලා කියන්නේ ඒක ගනුදෙනුවක්. පැහැදිලිද? සමහර අය ආදරේ කරනවා හැබැයි ලැබෙනකම් විතරයි. නැති වුණොත් ඉවරයි. හරි. මේ මම කියන්නේ දායක. ඒ කියන්නේ තමන් තමයි දීලා තියෙන්නේ. තමන් දෙන එක ගැන තමයි තමන් සතුටු වෙලා තියෙන්නේ. පැහැදිලිද? හරි. බොහොම ස්තුතියි. හරියට හරි ඉර වගේ හරි ඉර වගේ හඳ වගේ ගස් කොළන් වගේ. ඔබ මිදුලේ තියෙන බලන්න පළතුරු ගහක පළතුරු අත්තක් ඔබ කපනවා කියමුකෝ. එයා තරහ වෙලා යනවද? එයා තරහ වෙලා යන්නේ නැහැ. එයා අනිත් අත්තෙන් දලු දාලා පළතුරු ටික දෙනවා. බෙදුන්නේ නැහැ මේ ගෙදර ඉන්නේ හොඳ කට්ටිය නරක කට්ටිය එහෙම බෙදුන්නේ නැහැ. නිකමට හිතන්නකෝ. ජීසස් ක්‍රිස්තියානිද? බුදුරජාණන් වහන්සේ බුද්ධ ආගමද? නෑ. ඒ උත්තමයන්ගේ තිබිච්ච දෙයක් තමයි එයාලා බෙදුන්නේ නැහැ. මේ විශ්වයේ කිසිම දෙයක් බෙදුන්නේ නැහැ. අපි එකතු වෙන්න සහ හොඳ දේවල් වලට ගත්ත දේවල් උනත් අපි බෙදිලා බෙදෙනවා කියන්නේ මේ විශ්වයට කරන්න ඒ තරම් හානියක් නෑ මේ බෙදෙන එක. අර ඉර වගේ හඳ වගේ ලෝකෙට දායක කරන්න පුළුවන් නම් අංශු මාත්‍රයක් තරම් දේවල් බලාපොරොත්තු නොවේ. මෙතනදී ඒ සතුට සැනසීම ලැබෙනවා. පැහැදිලිද? ඒ වගේම සැනසීම කියලා කියන්නේ ලෝකෙට අර දේවල් දීලා ගන්න දේ. අර සතුට ගන්න අපි ප්‍රීතිය ගන්න තමන් ළඟ තියෙන දේවල් තමන් කරපු දේවල් බලන්නේ මේ සැනසීම කියන එක ඔබට පුළුවන් ලෝකෙට ලස්සන දෙයක් දීලා ලබා ගන්න. සැනසීම කියන්නේ දෙන දෙයක් තුළ ඒ සැනසීම උදුර ගන්න බෑ ලේසියෙන්. හොඳට හිතලා බලන්නකෝ. දැන් අපිට දේවල් ලැබෙන නිසා අපි සැනසීමෙන් ඉන්නවා නම් ওই මොහොතේ ඔක නතර වෙයිද දන්නේ නැහැ. ඔබට ලැබිලා තියෙන දෙයක් නිසා ඔබ හිතන්න අලුතින් ලැබෙන්න තියෙන දෙයක් නිසා සතුටු වෙනවා නම් ඒක කොයි වෙලාවෙ නතර වෙයිද නැහැ. පැහැදිලිද? එතකොට මේ එන්ලයිට්මන්ට් කියලා කියන්නේ මේ ඔක්කොටම වඩා උඩින් තියෙන එක. එතකොට හිතන්න ඒක කොච්චර තැනක් ඇද්ද? හිතන්න පීස් කියන එක එච්චර ෆීලිං එකක් දැනෙනවා නම් එන්ලයිට්මන්ට් වල කොහොම දෙයක් දැනෙනවද? කොච්චර සැහැල්ලුවක් දැනෙනවද? කොච්චරක්නම්. එහෙමනම් කවුරු හරි මේ ඉවසීමක් නැහැ, කේන්තියනොත් ඉන්නේ, ආදරයකුත් නැහැ, ලෝකෙට දෙයක් බෙදන්නේ නැහැ. හැබැයි භාවනා කළා මම එන්ලයිට්මන්ට් කියනවා. හරිද? සමහරක් අය ඉන්නවනේ. ලෝකෙට කරන්න ඕනේ දේ කරලත් නැහැ, ලැබිලා තියෙන දේකට කිසිම දෙයකට සතුටු වෙලත් නැහැ, කිසිම දෙයක් ලෝකෙට දෙන්නේ නැහැ. හැබැයි කියනවා භාවනා කරනවා, පන්සල් යනවා, එන්ලයිට්මන්ට්. එහෙම එන්ලයිට්මන්ට් එක එහෙම යන්න පුළුවන් ද කියලා චුට්ටක් බලන්න. එහෙම එකක් තියෙනවා. අර ඔක්කොටම වඩා උත්තරීතර හැංගීමට පුළුවන් යන්න නම් අර ඔක්කොම පහු කරලා යන්න ඕනේ. එතෙන්ට ඇවිල්ලා යන්න ඕනේ. මේ ඇන්ග්‍රි ඉඳලා අතෙන්ද එහෙම පුළුවන්ද? ඒක චුට්ටක් හිතලා බලන්න. එහෙම හිටපු කට්ටිය ඒ කාලේ හිටියා. හැබැයි දැන් නෑ. දැන් අපි හරි වෙනස් මට්ටමක ඉන්නේ. පැහැදිලිද මේ ෆ්‍රීකවන්සි chart එක? ඊළඟ ටෙක්නික් ටික ඔබට තියෙන්නේ මේ law of attraction වල අල්ල ගන්න ටික ඇත්තටම මෙන්න මෙතන තියෙන්නේ. මේ ටික මේ හැඟීම් ටිකත් එක්ක ඔබ මනසේ අවබෝධයෙන් ඒක දිහා බලනකොට ඒ ඔක්කොම වෙනස් වෙන්න පටන් ගන්නවා. හැමදේම ඔබ තුලින්ම වෙනස් වෙන්න පටන් ගන්නවා. ආයේ හිතලා කේන්තිය නැති කරගන්නත් නැහැ. හිතලා මේ සැනසීම සතුට ඇති කරගන්න නැහැ. අවබෝධය කියන එක එනකොට ඇත්තටම වෙන ඔප්ෂන් එකක් නැහැ. ඉබේ අතෙන්ද යනවා. පැහැදිලිද? ඊළඟ එක දැන් සතුට කියන එක ගොඩාක් අය ඉල්ලන්නේ මොකද? I want happiness. ගොඩාක් අය ඉල්ලන්නේ මට සතුට ඕනේ. ලැබෙනවද? ලැබෙයිද? ගොඩාක් අය කොච්චර කිව්වත් අනේ මට සතුට ඕනේ, මට සල්ලි ඕනේ, මට ආදරේ ඕනේ, මට අරක ඕනේ, මේක ඕනේ.
I want. එතනම තියෙනවා ප්‍රශ්නයක්. ඕනි කියන්නේ ඇයි? එකක් තමයි තමන් ළඟ නැති නිසා. අනික මේ want කියන එක තුලම තියෙන තෘෂ්ණාවක්. පල්ලෙහා ෆ්‍රීකවන්සි එකක්. අනික ඕනේ කියලා කියන්නේ තමන් ගාව දැනටම නැති නිසා. want කියලා ආවුත් ප්‍රශ්නයක් තියෙනවා. හැබැයි අපිට පුළුවන් නම් මේ I මේකෙදි ඇත්තටම ඔබට පුළුවන් නම් සතුටට එන්න මොකද්ද කරන්න ඕන? හොඳට බලන්න මෙතන. මේ වචන තුනෙන්ම ඔබට පොඩි දෙයක් කරාම සතුටට ගන්න පුළුවන්. I want happiness එකේදී සතුට නැති වෙනවා නම් සතුට එන්න මොකද කරන්නේ? I want කියන එක කපන්නකො පුළුවන් නම්. මට ඕනේ කියන එක කපන්න. මොකක්ද ඉතුරු වෙන්නේ? සතුට. මට ඕනේ කියන එක කපුවා නම් හැමතැනම ඒ I want love නම් I want කියන එක කපන්න. ආදරේ කියන එක ඉතුරු වෙයි. I want කියන තැන කවුලක් තියෙනවා. පැහැදිලිද? I want කියන තැන අතෑරියාම happiness කියන එක ඉතුරු වෙනවා. සතුට කියන එක ඉතුරු වෙනවා. පැහැදිලිද? මේ හැම දෙයකින්ම මම උත්සාහ කරන්නේ ඔබට දැනුමක් දෙන්නවත් මේ දන්න දේ කියලා දෙන්නවත් නෙවෙයි. ඔබ හිතන විදිය වෙනස් කරගන්න. එතන තමයි ඔබේ ජීවිතේ වෙනස් වෙන්නේ. මේ quantum field වලට බලපෑමක් වෙන්න පුළුවන්. ඔබ කැමති ටාගට් එක වෙන්න පුළුවන්. ඔබගේ vision එක වෙන්න පුළුවන්. මේ හැම තැනටම යන්න පුළුවන් වෙන්නේ ඔබ හිතන විදිය වෙනස් වුණොත්. සමා වෙන්න මේක මෙහෙම දැම්මට නමුත් අර කියනවානේ do or die කියලා දෙයක් ලෝකේ change yourself or die කියලා දැන් මේක වැරදියට ගන්න එපා. ඉතින් change වෙන්නේ නැතුව ජීවත් වෙනවා කියන්නේ ඉතින් මේ විශ්වයේම තප්පරයකට කොච්චර ලෝකේ දේවල් වෙනස් වෙනවද? ඉතින් අපි ඊයේ කරපු දේම නම් අද කරන්නේ. ඒකට හේතුව තමයි ඊයේ හිතපු විදිහට තමයි අද හිතලා තියෙන්නේ. පොඩ්ඩක්වත් වෙනස් වෙන්නේ නැහැ. පොඩ්ඩක්වත් වෙනස් වෙන්නේ නැහැ ජීවිතේ. ඊයේ හිතපු ඒ කියන්නේ මේ හිතන විදිහට ඔබට බලපෑමක් කරගන්න බැරි වුණොත් මේ දේවල් වලින් අය වෙනස් දේවල් ජීවිතේට ලැබෙන්නේ නැහැ. මොකද හිතපු නිසා ඕවා ලැබුණා. හිතන විදිය වෙනස් වුන්නේ නැහැ කියන්නේ ආයේ මහන්සි වුණා කියලා එහෙම ලොකු තේරුමක් වෙන්නේ නැහැ. do or die. ඉතින් ඉස්සර මගේ තිබුණ ඔය මේ ඔළුවේ තිබිච්ච වාක්‍යයක් තමයි do or die කියලා. හැබැයි දැන් නම් මගේ ඔළුවේ තියෙන්නේ do or die නෙවෙයි do before die. ඉතින් ගොඩක් අය චෝදනා කරනවා නේද? මට අරක නැති වුණා, මට මේක නැති වුණා, මට ඒක නැති වුණා, මට මෙච්චර සල්ලි තිබ්බා මෙහෙම නැති වුණානේ, මම මෙහෙම හිටියේ මෙයා නිසා මට නැති වුණානේ. හැබැයි නිකමට හිතලා බලන්න, නිකමට හිතලා බලන්න. මේ ලෝකෙට එනකොට මොනවද අරගෙන ආවේ? මොනවද අරගෙන ආවේ? You came with nothing. කිසිම දෙයක් අරගෙන ආවේ නැහැ. කිසිම දෙයක් අරගෙන ආවේ නැහැ අපි. ඒවනම් මොනවා වුණත් අපේ balance sheet එක your balance sheet is doing great නේ. මොනවා වුණත් දැනට තියෙන එක ගැන සතුටු වෙන්න එපායි. ඇයි ඉතින් එනකොට අරගෙන ආවේ නෑනේ මොකොත්. මොනවා වුණත් දැන් තියෙන එක ගැන සතුටු වෙන්න පුළුවන්. මේ ඔක්කොම අවබෝධයෙන් ගන්න ඕනේ දේවල්. නිකන් දැනගත්තට මේකෙන් ජීවිතේ වෙනස් වෙන්නේ නැහැ. මට ගොඩක් වෙලාවට සමහරක් වෙලාවට දැන් හිතන්නකෝ මම කරන දෙයක් තමයි මම විශ්වාස කරලා දැන් කෙනෙක්ට දුන්නා කියමුකෝ සල්ලි ටිකක් දුන්නා කියමුකෝ සමහරක් වෙලාවට ඒ සල්ලි ටික ලැබෙන්නේ නැහැ. එහෙම එකක් තියෙනවා. එතකොට මම ඒ වෙලාවට චුට්ටක් එකපාරම දුක හිතෙනවා මම විශ්වාස කරලා දුන්නා. හැබැයි ආයෙ හිතනවා නෑ මම එනකොට මුකුත් අරන් ආවේ නෑනේ. දැන් මොනවා වුණත් මං ගාව තියෙන ඒක ප්‍රශ්නයක් නෑ. ඊට පස්සේ හරි සතුටින්. මොනවා වුණත් බැලන්ස් ෂීට් එක ග්‍රේට් නේ. එතකොට මොනව නැති වුණත් දුකක් හිතෙන්නේ නැහැ. මොනව නැති වුණත් තරහ යන්නේ. ඉතින් එනකොට මුකුත්ම ගෙන නූල් පටක්වත් නැතුව ඉන්නේ. දෙයනේ මේ ශරීරයත් අපි කුලියටනේ ගත්තේ මේ පොළවේ. ඔය අංශු ටික ගත්තේ මේ විශ්වයේ ඉන්නේ. ඕකත් ගත්තේ කුලියටනේ. සමහර අය කියන්නේ මං එයා කියන එක අහන්නේ මම මෙයා කියන එක අහන්නේ මට ඕන විදිහට තමයි වැඩ කරන්නේ. මං නම් කාටවත් ණයක් නැහැ. කාටවත් බයක් නැහැ කියලා කියනවා. ඉපදෙනකොටම ණයට ඔක්කොම ටික අරගෙන එන්නේ. ඉතින් එහෙම බැලුවාම අර දූවිලි වලයි අපේ එහෙම වෙනසක් නැහැ. එකම එක වෙනස ලෝකෙට වෙනස් දෙයක් කරන්න පුළුවන්. හොඳක් කරන්න පුළුවන්. ඒක කරේ නැත්නම් එහෙම වෙනසකුත් නැහැ. වෙනසක් තියෙනවා. අර දූවිලි කොට සිතක් නැති නිසා සුද්ධ ශක්තිය තියෙනවා. අපි ඉතින් අර පොඩි සුද්ධ ශක්තිය පොඩ්ඩක් අසුද්ධ වෙලා තියෙනවා අපේ සිතුවිලි වල අවුල නිසා. ඔක තමයි වෙනස. ඉතින් හැම වෙලාවෙම මේ කොළුවේ තියාගන්න පුළුවන් නම් මොන දේ නැති වුණත් හැම වෙලාවෙම ඔබ ඉන්නේ ඉහළ මට්ටමක.
ඇත්තටම කියනවා නම් ඔබ හිතන්න ඒ කාලේ ඉඳලා හිටපු සල්ලිකාරයෝ ධනවත්තු ලෝකේ හිටපු හොඳම ක්‍රීඩකයෝ මේ ඔක්කොම ආපු අය ණයට ගත්ත දේ ආපහු දීලා ගියානේ. අපිත් එහෙමයි. ඔබ මම මේ law of attraction දැනගෙන මේ දේවල් දැනගෙන හෙට සාර්ථක වෙනවා. ඒක 100% guarantee ඔබ සාර්ථක වෙනවා. අපි සාර්ථක වෙයි. හැබැයි ඉතින් එක දවසක මේ ණයට ගත්ත ඔක්කොම ටික දීලා අපිට යන්න වෙනවා. ඕක තමයි ඇත්ත. ඒ නිසා පුළුවන් තරම් නිර්හංකාර වෙලා හරි සතුටින් සැහැල්ලුවෙන් ඉන්න පුළුවන් නම් ජීවිතේ විඳින්න පුළුවන්. විශ්වාස කරන්න ඒ කියන්නේ එක වේලක් කාලා හරි සතුටින් ඉන්න පුළුවන් හිම කෙනාට. නේ? වෙලාම දකින්නේ වැරදි දේ නැති දේ ඒකේ අවුලක් තියෙනවා. ඉතින් ඔබට ඒක හරියට අවබෝධ කරගන්න පුළුවන් නම් ඇත්තටම සතුටින් ඉන්න පුළුවන්. හරිම සැහැල්ලුයි ජීවිතේ. හරි. අපි අද මේ ඊළඟ සතිය කරන්න ඉන්න එකේ ස්ලයිඩ් දෙකකට විතර අපි යමු. ඊළඟ මේ එකේ කියන්නේ law of attraction වලම තමයි අපි ස්ලයිඩ් දෙකකට විතර යමුද අද? ඔබේ අදහස අනුව නැත්නම් මේ කතා කරපු දේවල් වල මොන හරි ක්ලැරිෆයි කරගන්න තියෙනවද? නැත්නම් ඒක පටන් ගත්තාම ආයේ දිගට යන එකක් ඒකේ කොටස චුට්ටක් කළා තමයි අද නතර කරන්නේ 10 නේ වෙලාව. ඒ වගේම අද මේ ප්‍රෝග්‍රෑම් එක ඉවර වුණාම පුළුවන් නම් හඳ එළියට ගිහිල්ලා මුකුත් එපා. ඉඳගෙන හොඳ හුස්මක් ගැඹුරු හුස්මක් නහයෙන් ගන්න, කටින් හුස්ම පිට කරන්න. මේක පොඩ්ඩක් අර රිලැක්ස් වෙලා ඇල්ෆා වලට වෙනකන් ඉඳලා අර හඳ එළිය ඇවිල්ලා අර නෑවෙන එක මනසින් දකින්න හරි සතුටින් ඒ එළිය දිහා මනසින් දැකලා මේ ලෝකේ අර තියෙන ෆීල්ඩ් වලට ඔයා ඒකාත්මීය වෙන එක දකින්නකො. කියන්නේ කනෙක්ටඩ් කියලා දකින්න සතුටින්. එතකොට ඔබ විශ්වයේ බවට මොහොතකටපත් වෙනවා. විශ්වය ඔබ බවට පත් වෙනවා. මේ දේ අද කරන්න. හරි. මේ කතා කරපු දේවල් වල මොන හරි අහන්න දැනගන්න තියෙනවද? මැඩම් පොඩි ප්‍රශ්නයක් අහන්න. අහන්න පුතේ. මැඩම් දැන් ජෝයි ගැන කතා කරද්දී මම හිතුව දෙ ට්‍රේනින්ග් එකේ තියෙන ඇත්තටම දැන් මැඩම් කෙන අද මැඩම් ඉදියන්නෙත් නැහැ කියලා. අපි දැන් අත්‍යවශ්‍යයි අපේ ඇඟට. ඒතකොට මැඩම්ට තෙහෙට්ටුව දැනෙන්නේ නැද්ද මම මැඩම්ට කියන්නේ ජෝයි එක ඒ තරම් ප්‍රබලව දැනෙනවද මැඩම්ට කියන්නේ අපේ නිදිමත එන්න ඇති සාමාන්‍ය මිනිස්සු නිදිමත නින්ද අත්‍යවශ්‍යයි. ඒතර මම නිදා ගන්න නැතුව ඉන්නකොට මැඩම්ට තෙහෙට්ටුව පුතේ මෙහෙමයි සතියේ දවස් දෙකක් නේ නිදි මැරෙන අනිත් දවස් වලට මම පැය 3:00මාරක් විතර වගේ තමයි නිදාගන්නේ. හරිද? එතකොට මං හරි සතුටින් ඒක කරන්නේ. මං හරි සතුටින් හරි ඒක ජීවිතේ විඳින්මින් කරන්නේ. හැබැයි පුතේ මෙහෙම එකක් තියෙනවා. භාවනාව ඩීප්ලි කරන්න පුළුවන් නම් අර ඩෙල්ටා ඔය දැන් නිින්ද අවශ්‍ය වෙන්නේ මිනිස්සෙක්ට ඩෙල්ටා කියන ෆ්‍රීකවන්සි එකේ මනස ඩෙල්ටා වලට ගියාම තමයි අපේ DNA ඔක්කොම රිපෙයාර් වෙන්නේ. ඔය රිපෙයාර් වෙන වෙලාවේ හෝමෝන් ඔක්කොම ටික හදන්නේ ඔය වෙලාවට. එතකොට ඒක ඕනේ ශරීරයට. හැබැයි ඒක පුතේ භාවනාවෙන් කරන්න පුළුවන් සහ මං හරි සතුටින් සතියේ දවස් දෙකක් කරනවා. මේ සතියේ දවස් දෙකක් කොහොමද දවස් දෙකක් තුනක් සතියේ සම්පූර්ණයෙන්ම නිදි මැරෙනවා. හැබැයි ඉතින් මට එහෙම හානියක් වෙලා නැහැ up to now දැනට. පැහැදිලිද? සතුටින් කරන අර ආදර්ශයක් විදිහට ඒක ගන්න එපා. ඒකයි මම මේ කියන්නේ. නමුත් මම ඒක සතුටින් කරනවා. මට හැම වෙලාවෙම හිතෙනවා කාලෙ මදි කියලා. ඔය මැඩම් දැන් ගිය සතියේත් මැඩම් කරාද මැඩම් හරි ප්‍රබෝධයෙන් කරන අපිට පොඩ්ඩක්වත් තේරෙන්නේ නැහැ මැඩම් නිදි මරලා කියලා. ඒ මම මැඩම් අහන්නේ ඉතින් හරි පුදුම විදිහට ඒකයි මැඩම් අහනවා. ඒ කියන්නේ ජෝයි කියන එක එතන ප්‍රබලයි. ඒක සතුටින් කරොත් පුතේ දැන් අපි සතුටින් කරන දේවල් වලට අපිට වෙලාව යනවා දැනෙන්නේ නැහැ නේ. දැන් අපේ ගොඩක් අය කරන්නේ ජීවිතේ කරන එක ගැන විඳින්නේ නැහැ නේද? හැබැයි යුවත් ගේ අතු ගෑවත් විශ්වාස කරන්න මාව සතුටින් කරන්න පුළුවන්. එතකොට ජීවිතේ හැම වෙලාවෙම විඳිනවා. ගේ අතු ගෑවත් ලස්සනට යුවත් වැඩක් කරත් රීම ආසාවෙන් කරන්නේ. ඒක පුදුම ආසාවෙන් කරන්නේ. මොකද දැන් හිට අපි අන්තිම ප්‍රෝග්‍රෑම් එකනේ. ඒතර මට කොහොමද නිදා ගන්න වෙන්න. එතකොට මේක සතුටින් කරන්න පුළුවන් නම් ඔබ ඔෆිස් එකේ වැඩ කරන එක වෙන්න පුළුවන් මේක ඇප්ලයි කරගන්න පුළුවන්. පුදුම සතුටක්. ඒක පොඩ්ඩක් හරි අර පැත්තට ගියා ටක් ගාලා පේනවා මෝඩකමනේ. Tamanට මහ ගන්නවා. මෝඩයි නේ ඔය හරියට. එහෙම මම කියනවා මට. ඒක අනිත් පැත්තට එනවා. හැබැයි සතුටින් හිටියොත් අර එහෙම දැනෙන්නේ නැහැ පුතේ. මහන්සිය දැනෙන්නේ නැහැ ඇත්තටම ආසාවෙන් කරන නිසා. ඒ කියන්නේ තෘප්තියකින් කරන්නේ. හරි පුතේ. හරි. මැඩම් පුතේ අහන්න.
මැඩම් දැන් මේ අපි අරමුණකට යනකොට බාහිර බාධක නිමිත්තකට ගැටෙන්නේ නැතුව යන්නේ කොහොමද කියලා පැහැදිලි කරලා දෙන්න පුළුවන්ද? very good ඊළඟට අපේ සෙෂන් එකේ ඒක තමයි තියෙන්නේ පුතේ මම දැන් මේව කර කර ඉන්නේ අද පටන් ගත්තොත් ඔයාලට පැටලෙයිද කියලා මොකද ඒකත් පොඩ්ඩක් ගැඹුරු පැත්තක්නේ ඔය දැන් අපි යනකොට අපි අනා ගන්න තැන් ටිකක් තියෙනවනේ ඔන්න ඔය ටික ලෙහා ගන්න තමයි දැන් යන්නේ දැන් අපි අද පටන් ගත්තොත් කොටසක් කළා කොටසක් ඊළඟ සතියට යනවනේ එතකොට මම මේ කල්පනා කරේ එතකොට ඔයාලට ඒක හරියට ග්‍රැබ් කරගන්න පුළුවන් වේද කියලා ගිය සැරේ මම ඒක කරේ තුන්වෙනි දවසේට එතකොට මේ ඒක එතනදී ඔක්කොම ටික ක්ලියර් වෙනවා හරි. ඔය එළියේ ප්‍රශ්න ටික ඒක ක්ලියර් වෙනවා එතනදී පුතේ. එතනදී කතා කරනවා ඒක ගැන. අපි නැත්නම් ඒක ස්ලයිඩ් දෙකකට විතර යමුද අද? හරි. කට්ටියට තව විනාඩි 15ක් විතර ඉන්න පුළුවන් වේද එහෙමනම්? පුළුවන්. හරි. ඕකේ. හරි. දැන් හොඳට මතක තියාගන්න ඉන්ෆෝමේෂන් ඕනේ. හැබැයි මේ මම දෙන ඒවා නම් ඉන්ෆෝමේෂන් විදියට නම් ගන්නම එපා. දැනුමට එකතු කරගත්ත කියලා කිසිම වැඩක් නැහැ. දැන් ඔබ දැකලා තියෙනවා සමහරක් අය ගොඩ ඒවා ස්ටඩි කරලා දැනුම කියවනවා. දැනුම කියනද සමහරක් අය හිතනවා අම්මෝ යාට මාර මොලයක් නේ තියෙන්නේ එහෙම කියලා. දැනුමෙන් එහෙම ලොකු දෙයක් කරන්න එහෙම හරිය අඩුයි. මේ දැනුම කියන එක ඉන්ෆෝමේෂන් තොරතුරු දැනුමනේ තොරතුරු කියන එක පුරවගත්තා කියලා වැඩක් වෙන්නේ නැහැ. තොරතුරු කියන එක තොරතුරු වැඩක් නැහැ. ඒ තොරතුරෙන් තමන්ගේ ජීවිතේ වෙනසක් කරන්න බැයි නම් මේ ලෝකෙට දෙයක් කරන්න බැයි නම් ඒ තොරතුර පැත්තක තියලා ගිනි කූරක් ගාලා ගිනි තියන්න. නිකන් ඔළුවේ දේවල් පුරව ගන්න ඕනේ නැහැ. තොරතුරක් අවශ්‍ය වෙන්නේ තමන්ගේ ජීවිතය වෙනස් කරගන්න මේ ලෝකෙට දෙයක් කරන්න තමන් යන ගමන ඉක්මන් කරගන්න ජීවිතේ සතුටින් ඉන්න මේවට තමයි තොරතුරු ඕනේ. ඒ තොරතුරු එහෙම භාවිතා කරන්න බැයි නම් දැන් මම වුණත් කියනේම ඔබට සමහරක් ඒවා හිතන නම් නෑ මේකෙන් මට එහෙම වෙනස් කරගන්න දෙයක් ඉච්චර හිතෙන්නේ නැහැ. ඒක එතනින්ම අයින් කරලා දාන්න. අයි ඔළුවේ දේවල් පිරෙන්න ජීවිතේ බැලන්ස් නැති වෙනවා. ගොඩක් අපි සාර්ථකයි කියලා මොකද්ද කරන්නේ කන්දක් උඩට නගින්නේ. ඔබ හිතන්නේ කන්ද උඩට නගිද්දී අපි බැලන්ස් නැත්තම් මොකද වෙන්නේ? අපි ආයෙ පල්ලෙහාට රෝල් වෙලා යනවා. බැලන්ස් එක තියාගන්න ඕනේ උඩට යන්න. එතකොට මේ මානසික නිදහස අවශ්‍යයි, සතුට අවශ්‍යයි, සැනසීම අවශ්‍යයි, කඩේච් එක අවශ්‍යයි. මේ ඔක්කොම බැලන්ස් වෙන්න ඕනේ. එතකොට සමහරක් වෙලාවට තේරුමක් නැති ඉන්ෆෝමේෂන් අපේ ඔළුවට තොරතුරු රැස් වුණොත් එහෙම නිකන් බොරුවට ඊට පස්සේ මොකද කරන්නේ? තොරතුරු හොඳකට නෙවෙයි භාවිතා කරන්නේ. තොරතුරු භාවිතා කරන්නේ ඒක නිසා මේකනේ මේක නිසා අරකනේ කියලා අර වැරදි විදියට අර ගොඩක් අය එහෙමනේ දෙයක් කියද්දි ඉතින් ඕක මන් දන්නවනේ. ඒක අවබෝධයට අරගෙන ජීවිතේ දෙයක් වෙනස් කරගන්න උත්සාහ කරන්නේ. ඉතින් ඌටත් වඩා ඕක ගැන මන් දන්නවා කියලා කියන. ඉතින් ඒ දන්න එකෙන් ප්‍රයෝජනය කරන්නේ නැත්නම් ඒ දන්න එකයි දන්නේ නැති එකයි කෙනයි අතර කිසි වෙනසක් නැහැ. හරි. මේ attention කියන එක අවධානය කියන එක ජීවිතේ සාර්ථකත්වයට පුදුමාකාර අවශ්‍ය දෙයක්. සාර්ථකත්වය ඔබට ඕන නම් attention කියන එක නැත්තම් මේ මනස ඒකාග්‍රතාවය අවධානය කියන එක හරියට නැත්තම් සාර්ථක වෙන්න බෑ ලීසි. සාර්ථකත්වයට අනිවාර්යයෙන්ම අවශ්‍ය දෙයක් තමයි attention. ඇන්ඩ්‍රු කානගේ ඔබ දන්නවා ඉස්සර 1900 ගණන් වල හිටපු ලෝකෙ හිටපු ඩොලර් බිලියනපතියෙක්. හරි පොඩි තැනකින් ජීවිතේ පටන් ගත්ත කෙනෙක්. දවසක් මෙයා ඩොලර් බිලියන ගාණක් උපයනකොට දැන් හරි ප්‍රශ්නයක්. CIA එකේ මෙයාව අපරාධ විමර්ශන අංශයෙන් ඇන්ඩ්‍රු කානගේව ගෙන්නනවා. ගෙනල්ලා අහනවා මේ ඔබ මොකද්ද කරන්නේ ව්‍යාපාරවලට? ඒතකොට එයාගේ ව්‍යාපාර දේවල් ගැන එයා කියනවා. දැන් අද වගේ ඉන්ටර්නෙට් ඒව මොකුත් නැහැනේ කාලේ. නිෂ්පාදන කරලා එහෙම. එතකොට ආදි දැන් ප්‍රශ්නයක්. එතකොට දැන් මේ CIA එකේ අයට අපරාධ විමර්ශන අංශයේ අයට ප්‍රශ්නයක් දැන් මේ. ඉතින් ඔබ හරි දෙයක් නේ කරන්නේ. ඉතින් එයා කියනවා ඔව් මං හරි දෙයක් තමයි කරන්නේ. නමුත් ගොඩක් අයගේ කම්ප්ලේන් එනවා සල්ලි වැඩි කොහොමද දන්නේ නැහැ මේක ඉල්ලීගල් වෙන්න පුළුවන් එහෙම කියලා. එතකොට මෙයා කියනවා මොකද්ද මෙයාගේ සීක්‍රට් එක කියලා හදි මෙයා කියනවා කෙනෙක්ට පුළුවන් නම් එක දෙයක් පිළිබඳ එක දෙයකට විනාඩි 5කට හරියට අවධානය දෙන්න පුළුවන් නම් එයාට ඕනම දුරක් යන්න පුළුවන් කියලා කියන. ඒතර එතන හිටපු මේ පොලිසිය කෙනා කියනවා ආයිදි මහ ලොකු දෙයක් නේ කියලා. මහ ලොකු දෙයක් නෙවෙයිනේ කියලා. කිව්වට පස්සේ ඇන්ඩ්‍රු කානගේ කියනවා හරි එහෙනම් කරලා බලන්න කියලා. අර කෙනාට තප්පර ගානකටවත් මනස එක තැන තියාගන්න බැරි වුණා.
ඒ නිසාම තමා ලෝකෙ මිනිස්සු දිනන්නේ නැත්තේ. කරන්න යන්නේ එකක් කරන්නේ තව එකක්. දැන් බලන්න උයන්ඩ ගියාම වෙන මොනවා හරි කල්පනා කරනවා. ඔෆිස් එකට ගියාම ගෙදර ගැන කල්පනා කරනවා. ගෙදර ඉද්දි ඔෆිස් එකේ ඉන්නවා. ඇටෙන්ෂන් නැහැ. ඉතින් කොහොමද සාර්ථක වෙන්නේ? මේක මම ප්‍රැක්ටිස් කරා. මගේ එක දෙයක් තියෙනවා සමහරක් වෙලාවට දැන් මම දුකකින් අඬා හිටියේ කියමුකෝ. උදාහරණයක් විදිහට මම අඬා හිටියා. හැබැයි මම ට්‍රේනින් එකක් පටන් ගත්තා. මට අර දුක මතකම නැහැ. ඒ දේ මං කරන දේ විතරයි මගේ ඔළුවේ තියෙන්නේ. මං උයද්දි මට වෙන කිසිම දෙයක් මතක නැහැ. මම ඒ උයන එකට විතරම ඇටෙන්ෂන්. ඒ නිසා මට සාමාන්‍යයෙන් එළවලු ඔක්කොම ಜಾති 10ක් විතර හදලා මේකක් හදන්න පැයක් විතර යන්නේ. පැය යන්නේ. ඇයි ඒකටම අවධානය දීලා කරන්නේ. ඒතර හැම එකම ජීවිතේ ලොකු දෙයක් අපිට උගන්වනවා. එතකොට ජීවිතේ සාර්ථක වෙන ප්‍රධානම දෙයක් ඔබ බලන්න ඔබට අවධානය දීලා තියාගෙන ඉන්න පුළුවන්. මොනවා හරි දෙයක් කරන්න ගියාම වෙන ඒවා ඔළුවට එනවා නම් කරන දේට වඩා එහාට යනවා නම් සාර්ථක වෙන්න ලේසි නෑ ඉතින් ලෝකේ අපි සාර්ථක වෙන්නේ අපේ මයින්ඩ් එක අනුව නම් මයින්ඩ් එක හැම වෙලාවම වඳුරෙක් වගේ තේරුමක්ම නැති විදියට දුවනවා. චුට්ටක් එහෙට මෙහාට දීුවට කමක් නෑ. ඕනකට වඩා දුවනවා නම් ලෙඩක් අවුලක් එතන. පැහැදිලිද? ඒක නිසා ඔබ දෙයක් කරද්දි බලන්න ඔබට අවධානය තියාගෙන ඉන්න පුළුවන්ද? ඒකට අපි දේවල් ඉස්සරහට ප්‍රැක්ටිස් කරනවා මෙඩිටේෂන් පැත්තෙන්. නමුත් දැනට චුට්ටක් හිතලා දැනට කරමු. දැන් මේකේ හරි එක මොකක්ද? My life create my thought or my thought create my life. මොකක්ද මේකේ හරි එක? My life create my thought ද නැත්නම් my thought create my life ද? My thought create my life. Yeah, good. හැබැයි both හොඳට හිතලා බලන්න මේකේ. Yes. හැබැයි අපි කිව්වට දැන් අපි දන්නවා my thought create my life කියලා but අපි ගොඩාක් වෙලාට යන්නේ අරකට. අපි ජීවිතේ නිසා තමයි සිතුවිල්ල ඇති වෙන්නේ කියලා තමයි හිතන්නේ. නමුත් නැහැ. ඇත්තටම සිතුවිල්ල තමයි අපිව අපේ ජීවිතේ කියන එක නිර්මාණය කරන්නේ. එතකොට මොනවා හරි දෙයක් වෙනකොට දැන් ඔබට මම කිව්වනේ අවබෝධයෙන් ඒ දිහා බලන විදිය. ඒ විදියට බැලුවාම අනවශ්‍ය සිතුවිල්ලක් ආයේ මතුවෙන්නේ නැහැ. සිතුවිල්ලක් මතුවුණත් ඒකේ ඩියුරේෂන් එක අඩුයි. ඒක පවර්ෆුල් නෑ. ඉස්සර ඇක්සලරේටර් එකේම තියලා අල්ලපු ෆීලිං එක දැන් පොඩ්ඩක් බ්‍රේක් එකක් ගහලා අල්ලන්න පුළුවන් අවබෝධය නිසා. පැහැදිලිද? මුලින්ම එකපාරම ඒවා මේ සීරෝ කරගන්න බෑ. මේ කතා කරන මටත් එක මොහොතකට සමහරක් වෙලාවට ඒ වගේ පැතිවලට යනවා. කේන්තිය, දුක, තරහ, ශෝකේ මොහොතකට ඇති වුණත් හැබැයි ඊළඟ මොහොතේම මගේ තියෙන අවුල මට පේනවා. හරි. ඊළඟට පොඩි ඇක්ටිවිටි එකක්. දැන් වෙනස් විදිහට හිතන්නනේ කිව්වේ මම. දැන් මේක තුල දකින්න දේ ටක් කාලා chat එකට දාමු. chat එකට දාන්න නැති අය කතා කරලා කියමු. මොකද්ද ඔබ දකින්නේ මේ? මේක කද්ද මේ තියෙන්නේ? මේක දැක්කහම ඔබට මොකද හිතෙන්නේ? පළමු හිතන විදිය වෙනස් විදියට හිතන්න පටන් අරන්ද කියලා. හිතන දේ මට කියන්න. එහෙම නැත්නම් මේ chat එකට දාමු. උත්තර ඕනේ. ඉක්මනටම දැල් වෙනවා. Yes, very good. Darkness is fade from light. Good. අඳුරට එළිය. Very good. Excellent. Yeah, there is a nice light. ඊළඟ එක ආලෝකය. අඳුර මැද එළිය. Good. අනිත් අයත් දාමු. නැත්නම් කතා කළ මයික් එක අන්මියුට් කරලා කතා කරමු.
අපි අනිත් අයත් උත්තර ටික දාමු. මට හිතෙන්නේ ඇයි මේ කියලා. good. Be a light, bring light of faith, darkness to life others. Self good. ආලෝකයක්. තව ටිකකින් නැති වෙන එළියක්. good. Matter has converted to light energy. good. හැමෝම උත්තර දුන්නාද? පුළුවන් තරම් මේ ප්‍රෝග්‍රෑම් එකත් එක්ක එන්ගේජ් වෙන්න එක. ඉතින් එතකොට අපි දෙකොල්ලටම ලේසි ප්‍රශ්නයක් ලබාගෙන දල්වපු ආලෝකය. ප්‍රශ්නයක් ලබා ගන්න දල්වපු ආලෝකය. good. හැමෝම උත්තර දුන්නාද? අඳුර දුරලන ආලෝකය. good. හරි මම හිතනවා හැමෝම උත්තර දුන්නා කියලා. අඳුර මැද දැල් වෙන එළියක්. nice. සිතට සිතන්නේ යමක් සිතුවිලි වලට අරමුණක්. great, lovely. හරි මම හිතනවා හැමෝම darkness and light. good. darkness and light. okay. More light need to reduce darkness. yes. good. Shafi Hassan Usama. nice. හරි මං හිතනවා හැමෝම දාන්න නැති කියලා. මොකද ඒක උත්තර දෙන්න කිව්වේ රීසන් එකක් ඇතුව. නැත්නම් මේ කතා කරන එක ඔබට මැච් වෙන්නේ නැහැ. ඊට පස්සේ ඔබ ඒ සෙෂන් එකෙන් එළියේ ඉන්නේ. ඇතුලේ නෙවෙයි. ඇතුලට ගන්න ඕන නිසා මං දාන්න කිව්වේ උත්තරය. අඳුර මැද එළියක්. good. while reducing yourself giving light though. yes. එළියෙන් අඳුරෙනොත් අඳුරෙන් එළියනොත් කිලී පවතිනවා. good. nice. හරි. මං හිතනවා හැමෝම උත්තර දුන්නා කියලා. ඉතින් දැන් ඔබට මෙතනදී හිතන්න යමක් මම මේ කරේ. දැන් ඔබ බලන්න ලොකු පින්තූර ගොඩකුත් නැහැ නේ මේකේ නිකන්. questions mark 3ක් තියෙනවා. මොකද්ද මේ කියලා දාලා තියෙනවා. ඉටිපන්දමක් තියෙනවා. හැබැයි ඔබ නිකමට බලන්න ඒ ආපු උත්තර ඔබට chat එකේ කියවන්න පුළුවන් ආපු උත්තර. නේ? උත්තර ඔබ දැකපු විදිය ඔබ බලන්න. ලස්සන විදියට දැක්කා. හැබැයි එකම රූපේ එකම පික්චර් එක එකම දේ දැන් ඔය කියනකොටත් කිව්වට හිතේ තියෙන හරිම දේ නෙවෙයිනේ ඔය එළියට එන්නේ. දැන් හිතේ යම්කිසි පික්චර් එකකින් අපිට තියෙන හැඟීම් හැම එකක්ම මේ ලෝකේ භාෂාව එච්චරම අපි කතා කරන භාෂාව එච්චරටම මේ උසස් උඩට ඇවිල්ලා නැහැනේ. හැඟීම් ඔක්කොම සමහර හැඟීම් තියෙන භාෂාවට හරවන්නෑනේ. ඒකට අපිට හරවන්න පුළුවන් ප්‍රමාණය සීමාව තුල තමයි අපි හරවන්නේ. එතකොට ඔය හැඟීම වචනයකට හරවද්දිත් එතනත් එන්නේ කොටසක්. එතකොට ඔබ බලන්න මේ එකම රූපය එකම දේ දකිපු හැම කෙනාම වගේ වෙනස් විදියට දැක්කේ. වෙනස් විදියට. ඔබ දන්නවද එකම ඉන්සිඩන්ට් එකක් එකම කෙනෙක් ගැන ඔබ ලක්ෂයකකින් ගිහිල්ලා අහන්න. ලක්ෂයකකින් ගිහිල්ලා අහන්න. ලක්ෂයක් උත්තර ලැබෙන්නේ. එහෙමනම් ඇත්තටම එළියේ ලෝකෙද අපි දකින්නේ අපේ හිතේ තියෙන ප්‍රතිබිම්බයක්ද අපි දකින්නේ. හොඳට බලන්න ලෝකෙද සිතුවිල්ල තීරණය කරන්නේ සිතුවිල්ලද ලෝකය දකින්නේ. හොඳට බලන්න.
yes. ඒ කියන්නේ ලෝකේ අපි මම ඉස්සෙල්ලා කිව්වනේ අපි කතා කරානේ නේ. මොකද්ද මේ තියෙන my life create my thought my thought create my life ඇත්තටම කියනවා නම් දැන් මේක උදාහරණයක් විදිහට අපි මේ දැකපු ඉටිපන්දම සමහරක් කෙනෙක් නිකන් ජස්ට් ඉටිපන්දමක් විදිහට දකින්න පුළුවන්. සමහරක් කෙනෙක් කනේ ලස්සන ආලෝකයක්. සමහරක් කෙනෙක් මේකේ තියෙන අඳුර දකින්න පුළුවන්. සමහරක් අයට මේකේ ආධ්‍යාත්මික හැඟීමක් එන්න පුළුවන්. එකම දේ. හැබැයි හිතට දැනෙන හැඟීම හැමෝටම වෙනස්. සමහරක් කෙනෙක් මෙලෝදියක් දැනෙන්නේ නැති වෙන්න පුළුවන්. එකම දේ. ඔය වගේම තමයි ලෝකේ. අපිට මේ අපි හිතනවා මේ පරිසරය තමයි අපේ සිතුවිල්ල වෙනස් කරන්නේ කියලා. නෑ සිතුවිල්ල තමයි පරිසරය කියන එක වෙනස් කරන්නේ. එකම දේ අපි හිතන විදිය අනුව තමයි අපිට දැනෙන්නේ. හැමදේම ඔහොමයි. ඉතින් එතකොට අපි ලෝකේ ගොඩ අය ආයා මං කියන විදියට මැච් වෙන්න ඕනේ. එයා කියන එක මට මැච් වෙන්න ඕනේ. මෙන්න මේක ගොඩක් වෙලාට ජීවිතේ අයින් කරා නම් අපිට හරි සතුටින් ඉන්න පුළුවන්. එහෙම මැච් වෙන්නේ නෑ. මේ ලෝකේ බිලියන 8ක් මිනිස්සුන් ඉන්නවා නම් හැමෝම එක්කෙනෙකුට එක්කෙනෙක් වෙනස් යුනික්. එක්කෙනෙකුට එක්කෙනෙක් යුනික්. ඔක තමයි ඇත්ත. සමානයි කියලා කියන්නේ අර මනුස්ස DNA ටික පොඩ්ඩක් සමානයි ඉච්චරයි. නැත්තම් අපි සමාන නැහැ. ඔව් සිතට ආදේශ කිරීමක් කරන්න. සිතට ආදේශ කිරීමකට වඩා පුතේ මේ සිත තමයි අපි තව දෙයක් කියලා දකින්නේ. පුද්ගලයෙක් වේවා දෙයක් වේවා ඔබ බලන්න දැන් හොඳම ලස්සනම තැන තමයි සෝෂල් මීඩියා වලට ගියාම කොච්චර හොඳ දෙයක් දැම්මත් ඒකට වැරදි කියන මිනිස්සු ඉන්නවනේ හා රියැක්ට් ඇන්ග්‍රි රියැක්ට් නේ එහෙමයි ඉන්නවා. ඒ කියන්නේ යා දකින්නෙම වැරදි විදියට. අයියේ හොඳ දේත් දකින්නේ වැරදි විදියට. සමහරක් අය නරක දෙයක් දැක්කත් ඒක වැඩි හිතන්නේ ඒක ස්කිප් කරලා යනවා. අයියේ මේ ලෝකේ කියලා දකින්නේ තමන්ගේම ප්‍රතිරූපයක්. ඒ කියන්නේ ඔබ මේ වෙලාවේ මේ ස්ක්‍රීන් එක දිහා නම් බලන් ඉන්න ඔබ මේ මොහොතේ ස්ක්‍රීන් මේක බවට පත් වෙලා තියෙන්නේ. ඔබට දැනෙන දේ ඔය ඔබම තමයි. ඔය එළිය ලෝකේ නෙවෙයි. එළිය ලෝකේ නම් ඔක්කොටම එක විදියට පේන්න බෑනේ. වෙනස් විදිහට පේන්නෙම තමන්ගේ සිතේම දෙයක් තමයි. තමන්ම තමයි ඔය කෙනෙක් සහ දෙයක් කියලා දකින්නේ. එතකොට කෙනෙක් ගැන කේන්තියක් ගියත් එතනින්නේ තමන්ගේ හිතේ කේන්තිය තිබුණ නැත්නම් පැලවෙන්න විදිය නැහැ. දැන් බුදුරජාණන් වහන්සේට ජීසස්ට මොනවද ඒ වුණත් කේන්ති ගියේ නැහනේ. දැන් ජීසස්ට කිව්වේ වම් කම්බුලට ගැහුවොත් අනිත් කම්බුලක් දෙන්න කිව්වේ. බුදුරජාණන් වහන්සේ එහෙම කවදාවත් එහෙම කියන්නේ අර කියන්නේ ලෝකේ තමන්ගේ එකම දරුවට ආදරය කරන මෛත්‍රී කරන විදිහට මුළු ලෝකෙටම ආදරය කරන මෛත්‍රී කරන කරුණාව දක්වන්න කියන්නේ එහෙමනේ කරේ. එතකොට මේ කේන්ති කියන්නේ පිටින් එන දෙයක් නෙවෙයි නේද? නිකමට බලන්න. දැන් සමහර අය කියනවානේ මාව මේ කේන්ති ගස්සනවානේ. කේන්තිය පිටින් එන්නේ ඇතුලේ තියෙන නිසා තමයි වතුර දැම්ම ගමන් පැලවෙන්නේ. පිටින් එන දෙයක් නෙවෙයි කේන්තියක් කියලා තමන් ගාව නැත්තම් ආයි මොකක් එන්න දෙන්නීට. එහෙමනම් කේන්තියක් එනවා නම් දුකක් එනවා නම් තරහක් එනවා නම් ඉරිසියාවක් හිතෙනවා නම් වෛරයක් හිතෙනවා නම් පිට කිසිම දෙයක් සම්බන්ධ නැහැ. ඒකම සිටුේෂන් එකේ එහෙම ඉන්නේ නැති මිනිස්සු ඉන්නවා. මොකද එයාලා ගාව එහෙම ඒවා නැහැ. ඒකයි. මේ ඔක්කොම කරන්නේ ඔබ හයි ෆ්‍රීකවන්සි වලට යන පාර අවබෝධ කරගන්න උත්සාහ කරනවා. හරි. අපි අදට නතර කරමුද මේක ඉවරයක් වෙන්නේ නැහැ. මේ කතාව ඊළඟ සතියේ පැය දෙකමාරකට වඩා අපිට තියෙනවා. මේ දිගටම යන්න මේක සහ අපි විශ්වාසය කියන එක ඩීප්ලි කතා කරනවා. අපි මෙතනින් ගියොත් මේක කොහොමද ඉවර වෙන්නේ 10:33යි වෙලාව. අද අපි කතා කරපු දේවල් වල මොනවම හරි ගැටලු තියෙනවද? ඒ වගේම ඉල්ලීමක් කරනවා. පුළුවන් නම් මේ මොකද මම කොහොමත් කරන අන්තිම බෑච් එක මේක. ඒ නිසා මේ ඒක නිසා නෙවෙයි. පුළුවන් නම් ඉතින් ඔබ මුදලක් මේ වෙනකොටම ගෙවලා ඉවර කරලා ඉවරයි. ගෙවලා නේ තියෙන්නේ කොහොමත්. ඉතින් ඒකට සාධාරණයක් ඔබට ඉෂ්ට කරගන්න. අර රෙකෝඩින් එක විතරක් අහන්න එපා. සජීවීව සම්බන්ධ වෙන්න කියලා මම ඉල්ලීමක් කරනවා. පුළුවන් නම් ඒක සලකා බලන්න කොහොම හරි මිස් කරගන්න එපා කියලා ඉල්ලීමක් කරනවා. මොකද අර කලෙක්ටිව් කොන්ෂස්නස් එක කියන එක බලපාන ඔබ රෙකෝඩින් එක අහද්දී ඔබේ ෆ්‍රීකවන්සි එක සහ මේ ලයිව් විද්‍ය අපි කරද්දී ඔක්කොම එකම සේම් ෆ්‍රීකවන්සි වල ඉඳලා මේක අහද්දී මේක දෙකක් වෙනසක් තියෙනවා. very good. මගෙන් ප්‍රශ්නයක් අහලා තියෙනවා it means if I did a mistake and if I caused damage to someone and I feel guilty about it, how to overcome that? අංක එක තමයි ඔබට guilty ඔබට වරදක් වුණා කියලා හිතනවාද එතනම ඔබ සතුටු වෙන්නේ. එහෙම හිතන මිනිස්සුත් අඩුයි. පැහැදිලිද? එහෙමනම් ඒ වෙලාවේ හිතින් sorry කියලා ඒක ආයේ ජීවිතේකට එයාට විතරක් නෙවෙයි
ආය කාටවත් එහෙම නොවෙන්න හිතට ප්‍රතිඥාවක් දී ගන්න. ඒ ප්‍රතිඥාව මතම ඔබව සැහැල්ලු වෙනවා කියලා දැනේ. එයාට නෙවෙයි ආයේ මම මේ මගේ සිහිය තියෙන තුරාවට මේ ආත්මෙටම මොහොන කියන්නේ මේ සසරටම මගේ ඇතින් මං ආයේ එහෙම දෙයක් වෙන්නේ නැහැ කියලා මම මට ප්‍රතිඥාවක් දී ගන්නවා. මගේ ඇතින් චුට්ටක් වැරදි වුණත් මං දැන් කරන්නේ ඒක තමයි. එතකොට ඉතින් දැන් මදුරු එක්කවත් මරන්න බෑ. මදුරු 10ක් කෑවත් ඒ කට්ටිය වෙලව ඉන්නවා මරන්නේ නැහැ. එතකොට මොකද ඒ ප්‍රතිඥා කඩන්න බැරි නිසා. එතකොට මේ ටික දවසක් යනකොට හිත ඉබේ අපි එතෙන්ට පුරුදු වෙනවා. ඒක ඉතින් වුණා මීට වඩා වැරදි කරපු අය ලෝකෙ හිටියා. හැබැයි ඒක වැරදි කරපු අය හිටියා කියන එක වැරද්දක් කරන්න පර්මිෂන් එකක් නෙවෙයි. හැබැයි සිහිය අවබෝධයට ආවට පස්සේ ඒක ගැන දුක් වෙනවා. හැබැයි ගිල්ට් ආයේ දුක් දැන් මෙතනින් එහාට ගිල්ටි ෆීලිං එක තියාගන්නත් එපා දුක් වෙන්නත් එපා. පාලනය කරන්න බැරි දේවල් වලට දුක් වෙනවා කියලා කියන්නේ තවුලක් තියෙනවා. දැන් වෙලා ඉවරනේ. ඒක වෙලා ඉවරයි. දැන් ඒකට දුක් වුණා, වොරි වුණා. ඒකට ප්‍රතිඥාවක් දීගත්තා. එතනින් එහාට ඒක let it go. okay? මම මෙඩිටේෂන් එක කියලා දෙන්න පුළුවන්ද? හරි. ඔබ තීරණය කරන එක තමයි next session එකට යන්නේ. අද මෙඩිටේෂන් එක නේ. හරි. අද මෙඩිටේෂන් එක ගැනද අහන්නේ? සුභාෂිනී පුතේ. ඕකේ. අද මෙඩිටේෂන් එක දැන් ඔබ එළියට ගිහිල්ලා මේක මේ ආගමකට ලඟු වෙච්ච දෙයක් නෙවෙයි. ඔබට මම කියවනේ මේ ලෝකේ අපි ඉන්නේ එනර්ජි ෆීල්ඩ් එකක. හැබැයි මේ ඔබේ අර මම කියවනේ අපිට තියෙනනේ ක්වොන්ටම් රූල් එකක් එක කෝඩ් එකකින් අපි හැදිලා තියෙනවා. ඕකට ගැලපෙන එනර්ජි සුද්ධ ශක්තිය අපිට ගන්න පුළුවන් සිතුවිල්ල එහෙට මෙහෙට වෙනස් කරලා. පැහැදිලිද? ඉතින් ගිහිල්ලා එනර්ජි ගන්න කියලා හිතලා ඉඳ ගන්න එපා. ගිහිල්ලා ඉඳගෙන හොඳ ගැඹුරු හුස්මක් නහයින් අරගෙන කටින් හුස්ම පිට කරලා චුට්ටක් මනස රිලැක්ස් වෙනකන් ඇස් දෙක තනියම කළුවරේ වහගන්න බය නම් ගෙදර කවුරු හරි අරගෙන හඳ එළිය චුට්ටක් තියෙන තැනකට යන්න. ඊට පස්සේ හොඳට ගැඹුරු හුස්මක් අරගෙන කටින් හුස්ම පිට කරලා සතුටින් කියන්නේ ඔබ ඒ හඳ එළියත් එක්ක මේ විශ්වයේම ශේෂ්ඨත් එක්ක කනෙක්ටඩ් කියන සතුටින් දකින්න. ඒක හරහා ඔබ සතුටින් ඉන්නවා කියන්නේම ලෝකෙට හොඳ ෆ්‍රීකවන්සි එකක් යනවා. Taman සතුටින් ඉන්න, Taman ආදරෙන් ඉන්න කෙනාගෙන් ලෝකෙට හොඳක් තමයි වෙන්නේ. සමහරක් අය ඉන්නවා ඉන්නෙම තරහින් දුකින් ලෝකෙට සුවපත් වේවා කියනවා. ජීවිතේට ඒ කෙනෙක්ගේ ලෝකෙට සුවපත් වේවා කියන එක වෙන්නේ නැහැ. හානියක් වෙන්නේ. දැන් හිතන්නකෝ දියමන්තියක් වුණාම දියමන්තිය කොහොමද ලෝකෙට දිස්නේ දෙනව නේද? අඟුරු කැටයකට ඒක කරන්න බෑනේ. එමනම් Taman දියමන්තියක් වෙන. Taman සතුටින් ඉන්නකොට Taman ප්‍රීතියෙන් ඉන්නකොට සතුට කියන එක සහ ප්‍රීතිය කියන එක සැනසීම කියන එක දැන් වැරදියට ගන්න බෑ කියලා අපි දන්නවනේ. එතකොට මේ හැඟීමෙන්ම මේ ලෝකේ සුවපත් වෙනවා. අන්නේ සතුටින් ඉන්න. පුළුවන් නම් අද දවසේ මොන හරි ප්‍රතිඥාවක් හිතේ දීගෙන මම මෙන්න මේක මෙහිම දෙයක් කරනවා කියලා හරි සතුටින් අර හඳේලිය S2 වහගෙන පුළුවන් නම් විඳින්න S2 ඇරලා ඒක දිහා බලලා සතුටින් අර මනසින් විශ්වයේ සිසාරා යන්න. ඒක මුකුත් ඉල්ලන්න එපා. ඉල්ලන්න එපා. කිසිම දෙයක් ඉල්ලන්න එපා. ශක්තිය ලැබෙන ඒවා මුකුත් ඉල්ලන්න එපා. දෙයක් දෙන්න උත්සාහ කරන්නකෝ. Every action has a equal and opposite reaction. සෑම ක්‍රියාවකටම සමාන වූ ප්‍රතිවිරුද්ධ වූ ප්‍රතික්‍රියාවක් ඇත. ලෝකෙට දෙයක් දෙන්න උත්සාහ කරන්න. නිතැතිම්ම ඔබට ඒකාන්තයෙන්ම ලැබෙනවාමයි. ඔබ සතුටින් ඉඳලා ඒ සතුට ලෝකෙට මුදා හරින්න ඔබ දකින්න ඔබේ සතුට නිසා දුකින් ඉන්න මිනිස්සෙගේ හිතක් පහන් වෙනවා. මේ වෙලාවේ බඩගින්න අඬන දරුවෙක්ගේ බල නිදාගත් අම්මා කෙනෙක්ගේ දුකක් නිවෙනවා. එහෙම දකින්න. අන්න ඒ වගේ හැඟීමක් ගන්න කියලා කිව්වෙම. පැහැදිලිද? හරි. අහන්න පුතේ. රේස් හෑන්ඩ් කර. මැඩම් දැන් මම අහලා තියෙන විදිහට අපේ සබ්කොන්ෂස් මයින්ඩ් එක තමයි මේ විශ්වත් එක්ක සම්බන්ධ වෙන්නේ කියලා. එතකොට ඒකත් එක්ක එහෙම ඉන්ටර්කනෙක්ට් වෙන්නේ කොහොමද කියන එක කියන්න පුළුවන් දෙයක්ද? පුළුවන්. ඉන්ටර්කනෙක්ට් වෙන්නේ කොහොමද කියලා කියන්න බෑ පුතේ. ඇල්ෆා වලට එන්න කිව්වේ මම ඒකයි. අර කිව්වේ හුස්ම අරගෙන අර හිත පොඩ්ඩක් කාම් වෙනකම් මං කිව්වේ හුස්ම නහයෙන් අරන් කටින් පිට කරන්න කියලා. ඇල්ෆා වලට ගත්තේ ඒකයි. පැහැදිලිද? ඔව්. ඇල්ෆා වලට එනකොට ඔයා කනෙක්ට් ඒක නේ ඇල්ෆා වල දැන් උදේ පාන්දර නැගිට්ට ගමන් ඉබේම අපි ඇල්ෆා වලනේ ඉන්නේ. ඔව්. ඒක ඉක්මනට සබ්කොන්ෂස් මයින්ඩ් එක ප්‍රෝග්‍රෑම් කරන්න ලේසි. දවසේ දවල් අමාරුයි. පැහැදිලිද? ඔව්. රාත් නිදාගන්න ළඟදී දැන් ලේසි පොඩ්ඩක්. හිත කාම් කරගෙන යන්න කිව්වේ ඒකයි මං කිව්වේ දේවල් ඉල්ලන්න එපා. හිත හරි කාම් කරගෙන අවබෝධයෙන් ඉඳගත්ත ගමන් අපි ඇල්ෆා වලට යනවා. නැත්තම් අර කෝණේ මේක හොඳක් නිසා Tamanට ලැබෙන නිසා කරන්නේ. අන්න එහෙම කරොත් පොඩි අවුලක් තියෙනවා පුතේ. පැහැදිලිද?
ඇල්ෆා වලට යන්නේ නැහැ. ඒතකොට ඉන්නේ බීටා වල ඉන්නේ. එතකොට ඔයාට ඇල්ෆා වලට ගියොත් සබ්කොන්ෂස් ඒ කියන්නේ අපි අර ඔය කැලඩයිස්කෝප් වීඩියෝස් බලලා නැත්නම් ඇල්ෆා වලට මේවා කරලා දැන් මම මෙඩිටේෂන් කරද්දී ඔයාලට ඒවා ප්‍රැක්ටිස් කරනවා ඒ කොහොමද ඇල්ෆා වලට යන්නේ කියලා මම ඔයාලව යවනවා ඉතින් මේ මට්ටමට. ඒතර ඔයාලට ෆීල් වෙනවනේ. ඒක ඉස්සරහට අපි මෙඩිටේෂන් සෙෂන් එකේ කරනවා. හරි? හරි thank you ma'am. අද මේ බ්‍රීතිං එක්සර්සයිස් එකෙන්ම ඒක කරන්න. හරි. තව ප්‍රශ්න තියෙනවද? නෑ මේක එක නෙමෙයි පුතේ. social withdrawal, social phobia and shame is පොඩි සමානත්වයක් තියෙනවා. ඒ කියන්නේ ලැජ්ජාව කියන එක එන්නෙම පුතේ Tamanට තියෙන Tamanගේ potential එක දන්නේ නැති නිසා, අවබෝධය නැති නිසාම තමයි. හැබැයි අර ලැජ්ජාව කියලා මම ගොඩක් කතා කරේ මේ ඔතනත් සම්බන්ධයක් තියෙනවා. හැබැයි මම කිව්වේ දරනොම ලැජ්ජාව. අර වැරදි කරාම එන්නේ ලැජ්ජාව. පැහැදිලිද? කවුද ප්‍රශ්නය අහුවේ? පැහැදිලි නේ පුතේ? පැහැදිලි. ඔය ඔක්කොම අර ඔය ඔක්කොම හරි පැරඩොක්ස් පුතේ. එකක අල්ලගන්නම හොඳ නෑ. ඒවා අපි ඉස්සරහට ඔය ඩිෆරන්ට් තින්කින් එකේදී අපි ඔය ගොඩාක් ප්‍රශ්න වලට නැත්නම් අපි එකක එල්ලෙනවානේ. දැන් ලෝකේ බොරු කියන්න හොඳ නෑ කියලා කියනවා. ඇත්ත කියන එක හොඳයි කියනවා. හැබැයි එක තැනකදී ඒක වෙනස් වෙන්න පුළුවන් නේ. සමහර තැනකදී ඒක වෙනස් වෙන්න පුළුවන්. එතකොට මේ ලෝකේ සමහරක් ඒවා පැරඩොක්ස්. එකකට සමහර සංකල්ප දෙකක් එකට ඇවිල්ලා ගැටෙනකොට ප්‍රඥාව ඕන එක විසඳ ගන්න. ඩිෆරන්ට් තින්කින් එකේදී අපි කතා කරන ඔය කියන එක මේ සේම් කිව්වත් වැරදි, ඩිෆරන්ස් කිව්වත් වැරදි. පැහැදිලිද? හැබැයි ගොඩාක් බර එක මේ ඩිෆරන්ට් කියන පැත්තට. හරිද? නොතරේ. thank you. හරි නේද? එහෙනම් අපි අදට අවසන් කරමු. එහෙමනම් සියලුම දෙනාට අද දවසේ සුබ පතනවා. ඒ වගේම ලස්සන සතියක් ගත කරන්න ලැබෙන්න. ඒ වගේම මේ කතා කරපු දේවල් ජීවිතේට ආදේශක කරගන්න හැම වෙලාවෙම හිතෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම සියලුම දෙනාට සුබ සතියක් අයිබෝවන් සුබ රාත්‍රියක්. බොහොම ස්තුතියි.